Terima kasih adat bagi kalian mitranana itu di samar singa guru pianan game oleh katrin bahwa dana dia dina dan masyarakat jauh saha bahwa nama di sana arah berkiri mata ini sudah nambah nih ada apa bahwa nama di sana hantat dan masyarakat jauh tadi mawilah tini sakman bahwa nama misakman bahwa nama usia siduana tunggu nih pada sana mana dewa game apa ini nak permana bahasa semangat yang termin mewah sana kami hewan nanti ya dina apakah kalian mitran mana kita sama dengan guru piananta apremana pin itu mana wahawah caturarsa tidak mengabu deh pin semua mepin itu eva ikila mulai memperhatikan karena eva game pada sekarang sangat dingin dah katanya karena apakah pin mat kalian mitran mana cahaya kuskoda raci handuk ini tidak keratna ubu dua belgama tanjana desian katika saha camerika etlusia luma kalian mitra tetap permana pin, eh menteri natamat untuk mengucapkan satya dharma, wah wah, obo deh pin semai itu sakar serva ikila, pratana karena, ini bagaimana pada saat anda sambagi mana, oba apa menteri natamat pada saat anda dharma getlu evala, dharma sakar cah posen ekaran nanti ya, karena menteri natamat apremana pin, pada saat anda YouTube bosnya orang mana menteri natamat tak permana pin, eh menteri natamat untuk mengucapkan satu dharma, wah wah, apa dia punya semua itu sakit semua ini, kita perhatikan karena pada saat hari awal berkenaan dengan matin, untuk mutri pilih ke puja pingkam tunak dan mata keran tadi, nama 11 Agustus hari ini dah, untuk mutri pilih puja pingkam tunak kiri mereka itu sakit selat ini, nama ini trik pilih puja pilih mana boleh mengerti dan mat keran nama yang belawa Agustus hari ini dah, udah nama itu alutin mediunu kahatulu ya masyanti ini kita ini di ek terpilih puja waktu itu karena terkait sakat selat ini nama, eva game hawas baru ya, mahabagi mula ganti putih biharit terpilih puja waktu itu karena terkait sakat selat ini nama, eva game mahara nuge gude dakunu kadewata sangke di tara medit terpilih puja waktu itu karena terkait selat ini nama, min palamu palamu sadhan kala terpilih puja dekatu mevelave purna dakat telabi tipe nama, itu antum itu sanang kan seperti puja orang itu amat sulu ada rulad pada tiennya entah ada rekalan macam itu hemat pingatun sendiri dengan teman teman sambandh kerjanya ini sana ada ekwene kila dua macam naik arah tenang kalau sih no eva game me seperti puja itu nanti mas sahabagi mana lese ubah hemat dengan teman dua macam goreng arah tenang kalau tien sih no Agustus hari ini me puja orang sana bagi khali yang kering kerja kilat arah tanah kalau sih no, ini nang, eva game, memang hote kau dah hari apa ping khali yang itu terik nasi ni udah tinggal, itu mata tuh hawa mah, suwe ikmang suwe prat udah bin kilat me ping kau, he tu eva kilat prat tanah kan no, ini nang khali yang no gina ada versi kan arah makaram itu buku makau pin, apa ke khali yang ini tuh no, itu bisa bersih nih guru pianan tuh. Arah terak kelas itu, teruan sama ya, teruan sama ini pinat sama rumah itu ada, eva game teruan sama ini apa, pada sedangkan itu, sambandanya kalian mencuri sih yang mana itu, sama rumah itu sedangkan kerana itu naga ada, matrika wilati ini sakman bawa naga. Ipilih bantu perasaan kita itu punya etika sakat cakar ima bi sidakaramu itu pasti. Sati ke sampajan babbe, sati badan sutri sampajan kotase, ani kud bawa na genat gatelu kita aktif puna, ini saya kotasat gatelu alat amatara ini mulu kotase mat tadapi sakat cakaramu, ini tamai ada terhidlati ena kotase. Nam bahawa udah awal kerana kali ini, pihen dah bagi emas teruan kamakar gani mat, sila pihita city mat, memelawi sidda kerumu, melimma, Buddha ratne, mata kergamu, sih kergamu, Buddha ratne ananta guna. Apraman guna, memelawis iya itu naga agam. Esa anant guna itu, tumbuh deratnya itu,
දැනුවත්ව හරි නොදැනුවත්ව හරි සිතෙන් හෝ කයෙන් හෝ වචනයෙන් මගේ අතින් සිදුවන සියලු වැරදි අඩුපාඩු කෙරෙහි උතුම් බුද්ධ රත්නයෙන් මම කමාව යදිනවා. බුද්ධ රත්නය මට කමා කරන සේක්වා. ධර්ම රත්නය මේ වෙලාවේ දැන් සිහි කරමු. ධර්ම රත්නයේ ගුණ විශේෂයෙන් සිහි කරන්න. එවන් අප්‍රමාණ ගුණ සහිත ධර්ම රත්නයට දැනුවත්ව හරි නොදැනුවත්ව හරි සිතෙන් කයෙන් වචනයෙන් මගේ අතින් සිදුවන වැරදි අඩුපාඩු කෙරෙහි උතුම් ධර්ම රත්නයෙන් මම කමාවයි දෙනවා. ධර්ම රත්නයේ මා වෙත කමා කරන සේක්වා. ඊළඟට මහා සංඝ රත්නය අරමුණු කරමු. සංඝ ගුණයන් අප්‍රමාණ බව හිතන්න සිහි කරන්න. මේ අප්‍රමාණ ගුණ සහිත මහා සංඝ රත්නයට දැනුවත්ව හෝ නොදැනුවත්ව සිතෙන් කයෙන් වචනයෙන් මගේ අතින් සිදුවන සියලුම අඩුපාඩු සියලු වැරදි කෙරෙහි මහා සංඝරත්නයෙන් මම කමාවයි දෙනවා. උතුම් මහා සංඝරත්නයෙන් මා වෙත කමා කරන සේක්වා. ඊළඟට අපි තනිතනියෙන් එක වෙලාවක් ගම්මු. මේ වෙලාවේ සමාදන් වෙන්න කැමති සීලය ඒ සිල්පද එකින් එක තනියම සිහි කරමින් අදිෂ්ඨාන කරලා සමාදන් වෙන්න මේ වෙලාවේ. හොඳයි, ප්‍රාර්ථනාවක් තියාගමු. මේ සමාදන් වුණ උතුම් සීලය අද දවසේ මේ භාවනාමය ධර්ම සාකච්ඡාමය කුසලයට උපකාරී වේවා. මේ තුළදීම චතුරාර්ය සත්‍ය අවබෝධය ලබන්න හේතු උපනිශ්‍රය වේවා කියලා. ඒ ගමන් මේ මොහොතේ ඉරියව්ව සිහි කරමු. ශරීරයේ තියෙන විදිහ ඒ ගැන සිහිය බලවත් කරගන්න. කොටස් වශයෙන්ුත් සිහි කරමු. හිස, බෙල්ල, උරහිස් දෙක, අත්පා, ඒ වගේම කඳ, ඒ කොටස් මේ විදිහටයි මේ ඉඳගෙන ඉන්න ඉරියව්වේ මේ දැන් තියෙන්නේ. ශරීරය ඉඳගෙන ඉන්න ඉරියව්වේ තියෙන්නේ. ඉඳගෙන ඉන්න ඉරියව්වේ තියෙන්නේ. බාහිර තවත් අප්‍රමාණ ශරීර ඉරියව් ධර්මින් තියෙන බවත් සිහි කරන්න. ඒ ශරීරවලට සුදුසු අනන්‍ය වූ ඉරියව් ධර්මින්
ඒ ශරීර පවතිනවා. මේ ශරීරය ආයේ සිහි කරොත් මේක ඉන්දවලයි තියෙන්නේ. ආයෙත් බාහිර ශරීර සිහි කරමු. ඒවයි ඉරියව් තියෙනවා. එකට සිහි කරන්න මේ ශරීරය බාහිර සියලු ශරීර යම් ඉරියව්වක් දරමින් තමයි තියෙන්නේ. ඉරියව්වකයි තියෙන්නේ. ඉරියව්වකයි තියෙන්නේ. ඊළඟට සිහි කරමු. ඒ හැම ඉරියව්වක්ම සංකත බව, පටිච්ච සමුප්පන්න බව. හැදිච්ච විදිය සිහි කරන්න. අවිද්‍යා තෘෂ්ණා සහගත සංචේතනාවකින් තමයි ඉරියව්ව සකස් වුනේ. කබලින්කාහාර ප්‍රත්‍යත් උදව් වුණා. සියලු ඉරියව් ඒ විදිහටයි මේ හැදිලා තියෙන්නේ. හැම ඉරියව්වක්ම සංකතයි. පටිච්ච සමුප්පන්නයි. ඊළඟට හිතමු හැම ඉරියව්වක්ම බිඳෙනවා. ඡය වෙනවා, වැය වෙනවා. අර ප්‍රත්‍ය ධර්ම නැතුවම. ඉරියව් බිඳෙන ආකාරය සිහි කරමු. මේ දැන් මෙතන තියෙන ඉරියව්වක් බිඳෙන බව. බාහිර සියලු සත්ත්ව ශරීරවල ඉරියව් බිඳෙන බව. හැම ඉරියව්වක්ම අනිත්‍යයි. හැම ඉරියව්වක්ම අනිත්‍යයි. හැම ඉරියව්වක්ම අනිත්‍යයි. දැන් හැම ඉරියව්වකම දුක්ඛ ස්වභාවය සිහි කරමු. මේ ඉරියව්වත් සමුදය වීම, වැය වීම කියන පීඩාවට යටත් වෙලා පීඩිතවයි දුක්ඛිතවයි තියෙන්නේ. බාහිර සියලු ශරීරවල ඉරියව් සමුදය වැය පීඩාවෙන් පෙළිලායි තියෙන්නේ. සියලුම ශරීර ඉරියව් දුක්ඛිතයි, දුක්සහගතයි. සමුදේ වීම, වැය වීම දෙකම අරමුණු කරමු. ඊළඟට සිහි කරමු. මේ ඉරියව්ව සියලු ඉරියව් බාහිර ඉරියව් ඔක්කොම සමුදේ වැය පීඩාවට යටත් වෙලා තියෙන විතරක් නෙවෙයි. ප්‍රත්‍ය ධර්ම වලින් හැදිලා ප්‍රත්‍ය ධර්ම නැති වෙනකොට බිඳෙන අනාත්ම වූ ස්වභාවය. හැම ඉරියව්වක්ම අනාත්මයි. මේ ශරීර ඉරියව්ව සිහි කරලා හිතමු මේකත් අනාත්මයි. වසඟයේ තියෙන එකක් නෙවෙයි. බාහිර ඉරියව් සිහි කරලා හිතන්න මේ හැම ඉරියව්වක්ම අනාත්මයි. කිසිදු සත්වයකගේ වසඟයේ තියෙන ධර්මතාවයක් නෙවෙයි. සියලු ශරීර ඉරියව් අනාත්මයි. සියලු ශරීර ඉරියව් අනාත්මයි. දැන් ආධ්‍යාත්මික බාහිර හැම ශරීර ඉරියව්වකම ත්‍රිලක්ෂණ සහිත බව. ඒ ලක්ෂණ තුනම සහිත බව සිහි කරගමු. මේ ඉරියව්ව අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි. අප්‍රමාණ බාහිර ශරීර ඉරියව් සියල්ල අනිත්‍යයි. සියල්ලම දුක්ඛිතයි. සියල්ලම අනාත්මයි.
මේ නිසා ශරීර ඉරියව් කියන ධර්මතාවය කලකිරෙන සුදුසුයි. නොඇලෙන්න සුදුසුයි. කලකිරෙන සුදුසුයි. කලකිරීම උපද්දමු. නොඇලෙන්න සුදුසුයි කියලා හිතලා ඉරියව් කෙරෙහි යම් ඇලීමක් හිතේ දැනෙන ඒ ඇලීම ඉවත් කරමු. ඊළඟට හිත ඉරියව් වලින් සම්පූර්ණයෙන්ම මිදෙන ඉරියව් නිරෝධය. ඉරියව් නිරෝධය ශාන්තයි ප්‍රණීත. කිසිදු ඉරියව්වක් යලි සමුදය නොවන ඒ නිරෝධය ශාන්තයි ප්‍රණීතයි. සියලු ඉරියව් දුකෙන් මිදෙන ඒ නිරෝධය ශාන්තයි ප්‍රණීතයි. එම හිතලා ඉරියව්වල නිරෝධය සිහි කරමු. ඊළඟට ඉරියව් අත්තර දාමෙතෙන් මේ ඉරියව්ව කිසිදු ශරීර ඉරියව්වක් මම නෙවෙයි, මගේත් නෙවෙයි, මගේ වසඟේ තියෙන එකකුත් නෙවෙයි. සියලු ඉරියව් ලෝක ධර්මතා පමණයි. ඉරියව් කියන්නේ ලෝක ධර්මතා පමණයි. මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ වසඟේ තියෙන දෙයක්ුත් නෙවෙයි. හිතමින් ඉරියව් ගැන තමන් කියන අදහස, පහළ වෙන තමාගේ කියන අදහස අත්හැරලා දාමු. හොඳයි. ඉඳගෙන ඉන්න ඉරියව්ව ගැන එහෙම අවබෝධ කරගෙන භාවනාවෙන් ඉවත් වෙමු. ඇවිදින ඉරියව්ව නැත්නම් සක්මන ගැන මෙතනින් එහාට අපි සාකච්ඡා කරනවා කියලා හිතමු. ඉරියව් සක්මන කියන ඉරියව්ව ගැන ඉල්ලා තිබිච්ච ගැටලු තිබුණා. මම දැන් තනියම කරනකොට ආපු යම් යම් ගැටලු සහගත වචන ඒවා අපි බලමු මුලින්. මේ තියෙන්නේ පළවෙනි එක. අංගමංගානුසාරී වායුව කියලා තියෙන හඳුන්වන වායුව, චිත්තකිරිය වායෝ ධාතුව කියන හඳුන්වන වායුවත් අතර වෙනසක් තියෙනවද? ඒ වෙනස පහදලා දෙන්න. ඒ වගේම වායෝ ධාතුව රළු රූපයක් ලෙස විග්‍රහ වුවද අංගමංගානුසාරී වායෝ සහ චිත්තකිරිය වායෝ ධාතුව සියුම් රූප ලෙස සැලකිය හැකිද කියලා, එමනම් ඒ කෙසේද කියලා කරුණාවෙන් පහදා දෙන්න. අපි ධර්මානුකූලව බලමු එතන. මෙතන අංගමංගානුසාරී වාත්‍ය විස්තර කරලා තියෙන එක්තරා පරියායක්. අභිධර්මාට්ඨ කතාවේ, විභංගාට්ඨ කතාවේ, ධාතු විභංගේ මේ විදිහට සටහන් වෙනවා. අංගමංගානුසාරිනෝ වාතාති ධමනිජාලානුසාරේන සකල ශරීරේ අංගමංගානි අනුසට සමීජන ප්‍රසාරණාදිති නිති තබ්බා වාත තබ්බත්තතා වාත. මේක සිංහලට හරවගත්තොත් අංගමංගානුසාරී වායුව කියන්නේ නහරවැල් දැල, නහරවැල් ජාලය ඇසුරෙන් මුළු සිරුරෙම අංගයක් පාසා විසුරුවන, හකුලන, දිගහැරීම් කරන වායුව.
6 කියලා බලන්න. නහරවැල් ජාලය ඇසුරේ. සිරුරේ හැම කොටසක් පාසාම විසිරවන විසිරුවා හරින චලනය කිරීම කරවන හකුලන දිගහැරීම කියන්නේ චලනය කිරීම කරවන ස්වභාවය ධර්මතාව. ඒක තමයි අංගමංගනසාරී කියලා කියන්නේ. හැම අංගයටම ගමන් කරනවා කියන අදහසෙන් අංගමංගනසාරී කියලා කියනවා. පැහැදිලි ඇතිනේ දෙක. විශේෂයෙන් කියනවා මේ දමනි ජාලානුසාරේන කියලා. ඒ කියන්නේ ලේ ගමන් කිරීමත් එක්ක සම්බන්ධයි කියන. හරවැල් දැල ඇසුරෙන් ඇඟේ හැම අංගයක් පාසා හැම අංගයකටම විසිරවනවා කියන එකයි අදහස්. අපි දන්නවා වායෝ ධාතුවක් නම් ඒක චලනයන් තමයි සිද්ධ කරන්නේ. සෙලවීම්, හැකිලීම්, දිගහැරීම්, පිම්බීම්, හැකිලීම් ඒවා ඔක්කොම චලනයන්. යම්තාක් චලනයන් සිද්ධ වෙනවද ඇඟේ ඒ ඔක්කොම මේ අංගමංගානුසාරී වාතය නිසයි. ඒ කොටස පැහැදිලි නේද? ඊළඟට කොටසට යමු. චිත්තකිරිය වායෝ ධාතුවයි අංගමංගානුසාරී වායෝ ධාතුවයි ගැනනේ ප්‍රශ්නේ තිබුණේ. මේ තියෙන චිත්තකිරිය වායෝ ධාතුව විස්තර කරන පාඩය. චිත්තකිරිය වායෝ ධාතු විත්තරේන ගච්ඡති. මේ චිත්තකිරිය වායෝ ධාතුව විස්තර වෙලා, ඒ කියන්නේ ඇඟ පුරා විසිරිලා තමයි ගමනක් යවෙන්නේ. සක්මන සිද්ධ වෙන්නේ. ඒක මෙන්න මෙහෙම දැනගන්න ඕනේ. කොහමද? පළවෙනි එක ගච්ඡාමිති චිත්තං උප්පජ්ජති කියලා. පළවෙනි අදියර කියන්නේ යා යුතුයි කියලා හැඟෙන හිතක් උපදිනවා. ඒ හිත අර සංචේතනාව සහිතයි නේද? කය ඉදිරියට ගෙන යා යුතුයි. නැත්නම් කය වෙන චලනයකට වුණත් එහෙමයි. ඒක සිද්ධ කළ යුතුයි කියන සංචේතනාව අනිකුත් චෛතසිකත් පිරිවරාගෙන හිතේ හට ගන්නවා. ඒ සංචේතනාව සහගත හිත තමයි මුලින් උපදී. ඊළඟට මොකක් වෙයිද දෙවෙනි එක? එදත් අපි මේ කතා කරා ඒ දෙවෙනි අධීර විදිහට තියෙන්නේ තං වායං ජනේති. එතකොට ඒ සිත ඉපදිලා ඒ හිතෙන් අර කය චලනය කරන කය හොල්ලන වායෝ ධාතුව උපදවන. කය හොල්ලන වායෝ ධාතුව උපදවන. ඒක චිත්ත සමුට්ඨාන වායෝ ධාතුව කියලා එක වචනයක්. ඒ වගේම චිත්ත කිරිය වායෝ ධාතුව කියලා කියනවා. අංගමංගානුසාරී කියලා කියන්නේ ඒකටමයි. එකම කාරණේ මේ වචන කීපකින් කියවෙන. එතකොට වායෝ ධාතු උපදිනවා අර චේතනා සංචේතනාව සහිත හිතෙන්. වායෝ විඤ්ඤත්තින් ජනේති. ඒ වායෝ ධාතුව කය ඉදිරියට පමුණවන ශක්තිය. ඒකට කියන්නේ කාය විඤ්ඤත්තිය කියලා. කාය විඤ්ඤත්ති රූපය කියලා කියනවා. කාය විඤ්ඤත්ති කියන සුකුම රූපය කියලා කියනවා. අන්න ඒ රූපය උපදිනවා. එතකොට මේ අනුපිළිවෙල මෙහෙම දැම්මත් නම් පේන්නේ චේතනාව සහිත හිතෙන් මුලින් වායෝ ධාතුව ඉපදිලා ඒ වායෝ ධාතුවෙන් විඤ්ඤාති රූපේ උපදිනවා කියලා. නමුත් එහෙම නෙමෙයි. ඒ අර ලියන අනුපිළිවෙල තමයි එහෙම තියෙන්නේ. එතන චිත්තකිරිය වායෝ ධාතුව විත්තරේන. ඒ කියන්නේ චිත්තකිරිය වායෝ ධාතුව ඇතිරිලා ඇඟ පුරා ඇතිරිලා සකල කායස්ස පුරතෝ
අභිනීහාරෝ ගමනන්ති උච්චති මේ සක්මන ගැන කියන කොටසේ කියවෙන්නේ. ඒතර ඒ චිත්තකිරිය වායෝ ධාතුව පැතිරිලා ඇඟ පුරාම ඒ ගමන සිද්ධ වෙනවා. නමුත් ධර්මයෙන් සඳහන් වෙනවා මෙහෙම 1 2 3 කියලා එහෙම පෙන්වුවට එතන මේ වායෝ ධාතුවෙන් නෙමෙයි වායෝ ධාතුවෙන් උපදින දෙයක් නෙමෙයි කාය විඤ්ඤාණය. ඒ කියන්නේ ඒකත් හිතෙන්ම උපදින එක. ඒ නිසා මේ දෙක සහ තුන අදීරවල දෙකම සමාන්තර තමයි උපදින්නේ. ඒක මෙහෙම තේරුම් ගන්න ඕනේ වායෝ ධාතුව විඤ්ඤාත්ති උපදවන්නේ කියලා කිව්වට ඒ තල්ලු කිරීමේ ශක්ති විශේෂණන් කාය විඤ්ඤාත්ති රූපේ ආ සමගම තමයි වායෝ රූප පහළ වෙන්නේ. එනම් වායෝ හා එක් විට කාය විඤ්ඤාත්ති රූපේ පවතී. ඒතර එදත් අපි කතා කරා කාය විඤ්ඤාත්තිය කියලා කියන්නේ අර ස්නායු වගේ ක්‍රමයකින් හිතන දේ අර මාංශ පේශි වලට ගමන් කරනවා. නමුත් ඒකේ ශක්තියක් නැහැ. ඒක කරන්න ඕනේ වැඩේ විතරයි එතන තියෙන්නේ. ශක්තිය ගෙනියන්න ඕනේ අර චලනය ගෙනියන වායෝ ධාතුන්. ඒක ධමනි ජාලාව හරහා තමයි යන්නේ. කියන්නේ ලේ ගමන. ඒ දෙකම එකට සිද්ධ වෙන්න ඕනේ. එතකොට අර චලනය කරන්න ඕනේ කරන ඒ අංගමංගානුසාරි නැත්නම් අපි කියන ඇඟ තල්ලු කරන්න ඕනේ කරන ශක්තිය සහිත ඒ වායෝ ධාතුවත් හට ගන්න ඕනේ. තල්ලු කරන්න ඕනේ කොපමණකින්ද කොයි ආකාරයෙන්ද කොයි පැත්තටද ඒ කියන ඒ හිතවිල්ල අර අර ස්නායු හරහා ඒ මාංශපේශි වලට යන්නත් ඕනේ. ඒ මේ දෙක එකකට පස්සේ වෙනවා එකක් වෙනවා නෙමෙයි දෙකම එකට ක්‍රියාත්මක වෙනවා. කාය විඤ්ඤාති රූපය කියන්නේ චිත්ත සමුට්ඨාන රූපයක් කියලායි විස්තර වෙන්නේ. ඒ කියන්නේ හිතෙන් උපදින රූපය. ඒක සුකුම රූපය. සිතෙන් හටගත්ත චිත්තජ රූපය. එහෙම මිස අර වායෝ ධාතුවෙන් මේක උපදිනවා කියලා වගේ කලින් අදහසක් ආවට වායෝ ධාතුවෙන් උපදින වායෝජ රූපයක් නෙමෙයි කාය විඤ්ඤාති රූපය කියලා කියන්නේ. වායෝ ධාතුවෙන් හටගන්න වායෝජ රූපයක් නෙවෙයි කාය විඤ්ඤාති රූපය. එතකොට මේ රූප දෙකෙන් ඔයගලන්ට පේනවා එකක් සුකුම රූපයක් අනික රළු රූපයක්. අයිදා මන්ට පොඩ්ඩක් වැරදුනා මම හිතන ඉදා මම මේ මෙතන වායෝ ධාතුව සියුම් රූපයක් කියලා කියන්නේ කිව්වා නේද? ඒ දෙකෙන් සියුම් රූපය වෙන්නේ කාය විඤ්ඤාති රූපේ විතරයි. වායෝ ධාතුව රළු රූපයක් කියලායි ගන්න ඕනේ. ඒක පොඩ්ඩක් නිවැරදි කරගන්න. එදා මං හිතන මගේ අතේ වැරදුනායි. නමුත් මේ දෙක එකක් පස්සේ එකක් ඇති වෙනව නෙමෙයි එකටමයි ක්‍රියාත්මක වෙන්නේ. මේ විදිහට. දැන් රූප සටහනක පෙන්වනොත් කාය සංචේතනාව සහිත චිත්තයක් පහළ වෙනවා. මේ සංචේතනාවට තනියම පහළ වෙන්න බෑනේ. සංචේතනාව අර කෙලෙස් හරි ඒ අනිකුත් චෛතසික ධර්ම පිරිවරාගෙන ඒකට නායකත්වය දෙමින් තමයි කාය සංචේතනාව පහළ වෙන්නේ ඒ හිතෙන්. ඒ හිතෙන් මේ දෙකම ක්‍රියාත්මක කරනවා. එතනම එකකින් පස්සේ අනික කරනවා නෙමෙයි ඒ දෙකෙන් මේ චිත්තකිරිය වායෝ ධාතුව කියන රළු රූපය මේක සියුම් නෙමෙයි මේක එදා මං කිව්ව එක නිවැරදි කරගන්න මේ රළු රූපයත් උපදිනවා. ඒක ධමනි හරහා ලේ ගමන් කරන ධමනි ජාලය හරහා තමයි අර ඇඟේ කකුල් වලට එහෙම යන්නේ. ඒ වගේම මේ චිත්තෙන් කාය විඤ්ඤාති රූපය උපදිනවා. මේක සුකුම රූප සියුම් රූපය. සුකුම රළු කියන එකට කියන පොලාරික මේක සියුම්. සියුම් රූපයත් උපදිනවා රළු රූපයත් උපදිනවා. සියුම් රූපය ඔයගොල්ලෝ දන්නවා ඒක ස්නායු හරහා තමයි කමියුනිකේට් වෙන්නේ. රළු රූප කොටස ලේ ධාතු හරහා ධමනි ජාලය හරහා
පැතිරෙනවා කියලාම සඳහන් වෙලා තියෙනවා. මේ දෙකම ක්‍රියාත්මක වෙලා තමයි මේ කකුල එසවීමක් වගේ සිද්ධ වෙන්නේ. ඒ වගේම කකුලේ තල්ලු කිරීම සිද්ධ වෙන්නේ දෙකම ක්‍රියාත්මක වෙලා. කකුල පල්ලෙහාට තද කිරීම සිද්ධ වෙන්නේ ඒ දෙකම ක්‍රියාත්මක වෙලා. දරුවන් සර්ණයි සර්. දරුවන් සර්ණයි. සර් මේ වායෝ ධාතුව හැමනිතරම සර්කියුලේටර් එකක් නේද? ඒනවා චිත්ත කිරිය වායෝ සහ කාය විඤ්ඤාප්ති රූප ඒ වෙලාවට ඇති වෙන ධාතු සහ රූප මට ඇහෙනවා මදි තව ටිකක් අයියෙන් කියත හැකිද? වායෝ ධාතුව හැමනිතරම ශරීරේ තියෙනවා. ඒනවාට චිත්ත කිරිය වාය ධාතුවත් විඤ්ඤාප්ති රූපත් ඒ වෙලාවට ඇති වෙන එකක් නේද? වායෝ ධාතුව දිගටම ශරීරේ තියෙනවා චිත්ත කිරිය වායෝ ධාතුව ඒ වෙලාවට ඇති වෙනවා කියන එකද අදහස්? ඔව් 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 හරි එහෙම හිතුවත් හරි. ඒ කියන්නේ සතර මහා ධාතුව ශරීරේ හටගනිමින් වැයවීමින් කොහොමද තියෙනවා චිත්ත සමුට්ටාන විදියට. ඒ කියන්නේ මේ හිතට ආපු සංචේතනාවේ විදියට හටගන්න වායුව අර ක්‍රියාත්මක වීම සඳහා ඒ වෙලාවේ උපදින අලුත් එක. එහෙම ගත්තොත් නිවැරදි. එක තමයි පම්පින්. එතකොට එදා මං කියපේක පොඩ්ඩක් නිවැරදි කරගන්න. එතන වැරදුනා මේ වායෝ ධාතුවත් සියුම් රූපයක් කියලා මං එදා කිව්වා. ඒක වැරදි. ඒක රළු රූපයක් විදිහටමයි යන්නේ. කාය විඤ්ඤාති රූපේ ඉතරයි සියුම් රූපයක් වෙන්නේ. නමුත් මේ රළු රූපයත් අර සියුම් රූපයත් දෙක එකටමයි ක්‍රියාත්මක වෙන්නේ. එක් විට ඒ දෙක ඉදලා තමයි කායේ යම්කිසි ක්‍රියාකාරීත්වයක් පෙන්වන්න කරන්නේ. එහෙනම් ඒ ප්‍රශ්නෙට උත්තරේ හරිනේ නේද? ඒ කියන්නේ අපේ අංගමංගානුසාරී වායෝ කියලා කියන්නේ චිත්තකිරිය වායෝ ධාතුව කියලා කියන්නේ එකම දෙයට කියන නම් දෙකක්. ඒ දෙකම ශරීරයේ ලේ ධාතුව ආශ්‍රිතව ධමනි ජාලය හරහා ඇඟ පුරා ඇඟේ හැම තැනටම පැතිරෙන වායෝ ධාතුව. ඊට පස්සේ කාය විඤ්ඤාති රූපය කියන්නේ ඒ චිත්ත සමුට්ඨාන රූපය චිත්තෙමයි උපදින්නේ. හැබැයි ඒක අර විදිහට ලේ ධාතු ආශ්‍රිතව පැතිරෙන එකක් නෙවෙයි. ඒක මට හිතෙන හැටියට ඒ ස්නායු ඒ ක්‍රමය හරහා තමයි ඒ සංඥා ගමන් කරන්නේ අර අදාළ තැන්වල. ඒ දෙකම එකට සිද්ධ වීමෙන් තමයි ක්‍රියාත්මක වීම අපිට පෙන්වන්න කරන්නේ. එහෙනම් එතකින් ඒ පිළිතුර අවසන් කරනවා. පෙරුවන් සරණයි. පෙරුවන් සරණයි. ඉක්‍රිය වාය ධාතුව රළු රූපයක් කියන්නේ එවිඩන්ස් මොනවද දී? ඒක ධර්මයේ සඳහන් වෙනවා රළු රූපයක් කියලා. ඒකයි මම ඒ විදිහට කිව්වේ. ඒ වායෝ ධාතු සියල්ලම රළු රූප කියලායි පෙන්වන්න කරලා තියෙන්නේ. ඒක අර ලේ ධාතු හරහා ගමන් කරනවා කියන එකනොත් මං හිතන්නේ ඒකට ඉඟියක් තියෙනවා නේද? ලේ ධාතු ඒවා සතර මහා ධාතු මට්ටමක් නේ. ඒකනොත් ඉඟියක් තියෙනවා ඒක රළු කියලා ගන්න. එදා මගේ මමත් එදා හිතුවේ ඒක සියුම් රූපයක් කියලා. මොකද කාය විඤ්ඤාති රූපේ එක්ක ඇති වෙන හින්දා නම් තඩිය කියලා බලපුවාම ධර්මයේ ඒ වායෝ ධාතුව රළු ධාතුවක් කියලා සඳහන් වෙලා තියෙනවා දැක්. හොඳයි බම්. හොඳයි. බම් පිං. තෙරුවන් සරණයි සර්. මට ඇහෙනවා නම් මදි පොඩකින් මගේ වොලියුම් එකේ අවුලක්ද දැන්න විනාඩියක් ඉන්න මම බලන්න. දැන් හරියට කියලා හිතනවා.
mga handa gidan chitta kiriya vayo dhatu kiwa tanga manga sari vayo kiwa me api husma ganna ken ganna eliyen ganna vayo neda metana me kriya karanne ehema nathuwa wenama aluthen ipadena vayuwak neve neda oh oh swabhava dahame tiyena vayuwak vayuwak kiyanne kriyaatmaka wimak neda එතකොට සබය දහමින් ක්‍රියා තියෙනවනේ ගොඩක් උදාහරණයක් කිව්වොත් වායුව කියලා කිව්වහම මේ බාහිර වාතය ගන්න එපා වායෝ ධාතුව කියලා කියන්නේ ක්‍රියා ක්‍රියාත්මක වීම ක්‍රියා කියලා ගත්තොත් වඩා හොඳයි එතකොට ඒවට ක්‍රියා කිව්වහම අර තල්ලු වීම පිම්බීම හැකිලීම් සෙලවීම ඔක්කොම අයිති ඉතින් ඒ මට්ටමින් තමයි වායෝ කියන වචනේ එන්නේ. වාතය අපි උදාහරණයකටයි තේරුම් ගන්න ලේසි වෙන්නේ වායුව කියලා හුළං වගේ සම්බන්ධ කරලා කියන්නේ. නමුත් හුළඟක් නෙමෙයි ඒක. ඒක ඇවිල්ලා අර තල්ලු වීමක්. ඒ කියන්නේ ක්‍රියාත්මක වීමක් කියන එක. වායු ධාතු වායුවේ මේ ලක්ෂණය වගේ තමයි එතන ක්‍රියාකාරීත්වයට උදව් වෙන්නේ. අන්න හරි. ඔව්. අපි දැන් හුළඟ කියලා ගන්න එක වායෝ වායෝ කියලා ගන්න එක ඒක අර සම්මුති අපි කියවේ සම්මුති මට්ටමින් තියෙනවා මේ සතර මහා ධාතු ඊළඟට එක එක මට්ටම් වලට අපි කියවේ සසම්භාර මට්ටම සම්මුති මට්ටම ලක්කන මට්ටම එහෙම කියලා දැන් සම්මුති මට්ටමින් තමයි අපි මේ හුළඟ නැත්නම් වාතය උපමා කරගන්නේ. මොකද ඒක අර ලක්ෂණය ටිකක් ප්‍රකට නිසා. එහෙම නැතුව වාතය කියන්නේ වායෝ ධාතුව නෙමෙයි. වාතය කියලා ගන්න එකේ සතර මහා ධාතුවම තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි ඔක්සිජන් හරි හයිඩ්‍රජන් හරි එහෙම වාතය කියලා ගත්තොත් ඒකේ ධාතු හතරම තියෙනවා. ඒ තිබුණාට ඒකේ අර ලක්ෂණය විදිහට අර පින්බෙන හැකිලෙන ගතිය ප්‍රකට කරගන්න ලේසි නිසා උපමාවට ගන්නවා සම්මුති උපමාවකට ගන්නවා. වායු ධාතුව තේරුම් කරනකොට නමුත් ඇත්තටම වායු ධාතුව කියලා කියන්නේ එහෙම සුළඟ නෙමෙයි ක්‍රියාත්මක වීම. අපි සර් අපි හුස්ම ගන්න එකෙන් ලැබෙන වාතය මේ උදව් වෙනවා මේ හැම චලනයකට. ඔව් අනිවාර්යෙන්ම ඔව්. ඒ හුස්ම ගැනීමෙන් එනවනේ ශක්තියක් නේද? ඒ ශක්තිය අනිවාර්යෙන්ම ප්‍රයෝගී වෙනවා අර ඇඟේ අර ඇඟේ ඇඟ පුරාම විසරවල අරින්න. ඒකනේ අර ලේ ධාතු ආශ්‍රිතව කියලා කියන්නේ නේද? දැන් අපි සෞඛ්‍ය පැත්තෙන් ගත්තත් මෙඩිකල් පැත්තෙන් ගත්තත් බාහිර වායුවෙන් ඔක්සිජන් කියන ආහාරය අරගෙන ලේ ධාතු හරහානේ ඒක මේ පතුරවල අරින්නේ නේද? එහෙම පැත්තෙන් ගත්තත් ගැලපෙනවා. ඒක වෙන්නේ නැති ඔබතුමී කියන අදහස් කරේ නේද? එහෙමයි සර්. ඔව් ඔව්. ඒක ගැළපෙනවා. එහෙම ගත්තා. ගොඩක් තියෙනවා. ඒක අන්සර් නැයි සර්. ඒක අන්සර් නැයි. එතන ඇත්තටම මේ සම්මුති වශයෙන් ගන්න ආශ්වාස කරන වාතයන් නෙමෙයි. ඒ ඉතින් ඇති වෙන ශක්තිය පමණයි එතන. හරි එහෙම ගත්තොත් වැඩානේ වැරදි. ඒ කියන්නේ ඒ වාතය ඇඟ පුරා ගමන් කරනව නෙමෙයි. ඒ වායුවෙන් යම්කිසි ශක්තියක් ලේ ධාතුවට උරාගෙන ලේ ධාතුව හරහා ඒක පතුරවල අරිනවා ඇඟේ හැමතැන. එහෙම හිතුවත් ගොඩක් හරි. මේ අතරේ අනේක මහත්මිය චැට් එකේ ලියලා තියෙනවා ඔයගොල්ලන්ට තේනවා මම හිතන් කියවත හැකි. ඒක තේරුම් ගන්නයි සර් වයසක පුද්ගලයෙක් ගත්තොත් සමහර අයට හොඳින් හිත පවත්වන්නට ප්‍රඥාව යොදවන්නට හැකි වුණත් කාය සංචේතනාවට අනුව ශරීරය පරිහරණය කිරීමේ නොහැකියාවෙන් පසු වෙනවා. එහෙම දකින්න ලැබෙනවා. ඒ අයගේ කයේ ස්වභාවය ජරතාවය පදනම් කරගෙන හටගන්නා ස්වභාවයක්ද කර්මයද බලපාන ස්වභාවයද පැහැදිලි කළා නම් වටිනවා. වයස වුණත්
හොඳින් කය පරිහරණය කිරීමේ හැකියාව ඇති අයද සිටින නිසා කියලා. ඒකෙන් මම හිතන්නේ අනේක මාත්මිය අදහස් කරන්නේ ශරීරය ජරතාවයට පත් වුනහම, ඒ කියන්නේ ජරා ජීර්ණ වුනහම, දිරුවහම, එතකොට ඒ එයාගේ අර වායෝ ධාතුව කය පුරා මෙහෙම පැතුරුණාට ඒ ඒ ප්‍රමාණයටම එයාගේ ක්‍රියාව සිද්ධ වෙන්නේ නැහැ කියන එක වෙන්න ඕනේ. කියන්නේ එයා අදහස් කරපු විදිහටම කකුල එසවීමක් වෙන්නේ නැහැ. නමුත් එයාගේ කාය විඤ්ඤාති රූපය උත්සාහ කරනවා කකුල ඔසවන්න හරි තල්ලු කරන්න හරි යම් කිසි ක්‍රමයකට. එවනට අර ජරා ජීර්ණතාව නිසා මේ මං හිතන්නේ චිත්තකිරිය වායෝ ධාතුව ඒ අවශ්‍ය ශක්තිය දෙන්නේ නැහැ. ඒවා ගෙනියන්න බෑ. ඉතින් මම පියර කලින් කිව්වේ මේ මේ සඳහා කාරණා දෙකක් උදව් වෙනවා කියන එකක් ලේ ධාතුව හරහා එකක් ලේ ධාතුව හරහා වායෝ ධාතුව මෙතෙන්ට යන්න ඕනේ අංශ පේශියකට. දෙවෙනි එක ස්නායු පද්ධතිය හරහා ඒ ක්‍රියාව කෙරෙන්න ඕනේ විදිය පිළිබඳ අදහස් ටික යන්න ඕනේ අතෙන්ට. ඒ වයසට යනකොට මම හිතන්නේ ওই දෙකම දෙකම අර ජරතාවයට අහු වෙනවා. ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වයත් අඩපණ වෙනවා. ඒ වගේම ලේ ගමන සහ ඒ ධමනී ආශ්‍රිතව ගෙනියන ශක්තියත් අඩපණ වෙනවා. දෙකේම අඩපණ වීමක් වෙනවා කියලායි මට නම් හිතෙන්නේ. ඒ නිසා එයාගේ අර එයාගේ කාය සංචේතනාව සහිත චිත්තය තිබුණාට ඒක මේ ධාතු දෙක හරහා මේ දෙක හරහා ක්‍රියාත්මක කරගන්න බැරි ගතිය සිද්ධ වෙනවා කියලායි මට හිතේ. මේකත් ගොඩක් හොඳ දෙයක් අනේක මාත්මේ මතු කරේ. ඒ පිළිබඳ තව ටිකක් හිතන්න. ඒ අපේ කය දැන් වයසට යනකොට මේ හැකියාවල් නැති වෙනවා. ඒ කියන්නේ ස්නායු පද්ධතිය අඩපණ වෙනවා. ඒ වගේම ලේ ගමන සහ ඒ ලේ හරහා ගෙනියන්න පුළුවන් ශක්ති ප්‍රමාණය අඩු වෙලා යනවා. එතකොට මානසික කාය සංචේතනාවේ අඩු වැඩියක් නැහැ. ඒ කාය සංචේතනාව ඒ විදිහටම සිද්ධ වුණාට ක්‍රියාකාරීත්ව මට්ටමට එනකොට ඒ ක්‍රියාව සිද්ධ වෙන්නේ නැහැ. එහෙම ගත්තොත් නිවැරදි කියලා තමයි මට හිතෙන්නේ. මාත්මේ අහන ප්‍රශ්න දෙවෙනි කොටස අද වැදගත් මේ කර්මය තමයි ඒක ප්‍රබල වෙන්නේ. මොකද සමහර කට early stage එකේදී ඒක වෙනවා. සමහර කට පරණ පස්සේ වෙන්නේ. අර පළක් නැති කියන වයස ගියත් ඒක හැකියාව තියනවා කියලා. එතකොට ඒ දෙකට බලපාන්නේ කර්මය. මම හිතන ඒ කොටසත් හරි වටිනවා. ඒ ප්‍රශ්නේ. ජරතා එකෙන් දැන් ජරතා රූපය කියලා සියුම් රූපයක් නේ තියෙන්නේ නේද? ඒ අපි සුකුම රූපය ඉගෙන ගන්නකොට අපි කරේ සාන්තති රූපය, ඊළඟට ජරතා අනිච්චතා කියන ඒ සුකුම රූප ඒවා ධම්ම ආයතනේ පරිවර්තනයි. ඒ කියන්නේ මනස එක්ක සම්බන්ධයි. එතකොට එයාගේ අර කර්ම ශක්තිය අනිවාර්යෙන් ඒකට බලපානවා. ඉතින් කර්ම ශක්තිය දුර්වල වුණාම අර චිත්තක්‍රිය වායෝ ධාතු ඒ වගේම අනිකුත් සුකුම රූප අඩපණ වෙනවා. මේ අඩපණ වීම එක එක්කෙනාට එක එක කාලවල වල සිද්ධ වෙන්නේ අර කර්ම ශක්තිය අනුව තමයි. නැයි මම හිතන ගොඩක් වැදගත් කාරණාවක් වුණ එක මාත්මේ මතු කරේ එතන. මේකෙන් පේනවා ඒ කාය සංචේතනාව සහිත, ඒ කියන්නේ කෙලෙස් පිරිවරාගත් කාය සංචේතනාව වයසත් එක්ක සම්බන්ධයක් නැහැ. හිතේ ඒක ඇති වෙනවා. නමුත් ක්‍රියාත්මක කරන්න ගියාම අපේ කර්ම ශක්තිය අනුව ක්‍රියාත්මක කරගන්න හැකි වෙනවා. සමහර අයට බැරි වෙනවා. ඊළඟට මෙන්න මෙහෙම දෙවැනි ප්‍රශ්නයකට අපි එකට යමු.
කියන්නේ දවස තුල ඉරියව් සහ ක්‍රියාකාරකම් පිළිබඳ සති සම්පජාන්නේ පැවැත්වීමට අදිෂ්ඨාන කරලා ඒ සඳහා උත්සාහ ගන්නකොට කාර්ය බහුල අවස්ථාවල පැය ගණනාවක් එම සිහිය ගිලිහි ගොස් තිබූ බව පසුව එකෙන් පස්සේ නැවත කයට සිහිය එළඹුණෙන් පස්සේ දැනෙනවා. මේක මම හිතන ගොඩක් පොදු අත්දැකීමක් අපි හැමෝටම. උඩ බහුලව මෙම භාවනාව පුරුදු පුහුණු කළහොත් ඉදිරියේදී කාර්ය බහුල අවස්ථාවල පවා කුමන කාර්යයක් කළද එම ක්‍රියාකාරකම් පිළිබඳ සති සම්පජන්නේ ප්‍රායෝගිකව පවත්වා ගැනීමට හැකියාවක් ලැබේද කියන එක. ඉතින් තනි වචනකින් උත්තර දෙනවා නම් ඔව් මතුමත් එහෙර සූත්‍රයේ මත් එක තියෙනවනේ නේද? යාවදේව ඥානමත්තාය ප්‍රතිස්සතිමත්තාය කියලා තමයි බුද්ධ වචනේ තියෙන්නේ. ඒ කියන්නේ මතුමත්ෙහි තවදුරටත් සිහිය වැඩි වීමට මතුමත්ෙහි තවදුරටත් නුවණ වැඩි වීමට මේ දැන් මේ මොහොතේ පවත්න සිහිනවන උපකාර වෙනවා කියලා සූත්‍රයේම තියෙනවා. ඉතින් ඒ නිසා සූත්‍රයේමත් ඒක ඉස්තර වෙනවා. එහෙම මෙහෙම පුහුණු කරගෙන යනකොට ප්‍රායෝගිකවම කුමන ආකාරයේ කළත් ඒක පවත්වාගෙන යන්න පුළුවන් කියන එක. ඒක ඔයගොල්ලොත් මං හිතන්නේ ටික ටික මේ වෙනකොට අත්දකින්න ඇති. කලින්ට වැඩිය වාර ගණනක් වැඩි වෙලාවක් කාර්ය බහුල වෙලාවෙදී පවා දියුණු වෙලා තියෙන බව තමන්ම අත්දකින්න ඇති. ඒ දියුණුව උපරිමයකට ගෙනියන්න පුළුවන්. ඒ වගේම ධර්මයෙන් අපි තව කොටස් ගත්තොත් මේක උපරිමයට මේ විදිහටම කරන්න ඕනේද? හැම මොහොතකම තියෙන්න ඕනේද මේ සිහිය? කියන ප්‍රශ්නේ ඒ මොකද මෙතන මම හිතන්නේ අදහස් කරන්නේ දැන් අපි අර හැකියාවල් වල වගේ නියුක්ත වෙනකොට මේ වගේ කාර්ය බහුල අවස්ථා එන්න පුළුවන්. ගෙදර වැඩ කරද්දි ගෘහණියකට පවා ඒ කාර්ය බහුල බව තියෙනවා. එතකොට ඒ වෙලාවට හැම මොහොතෙම මේක කරන්න ඕනේද කරන්න පුළුවන්ද කියන හැම මොහොතෙම කරන්න ඕනේ හැම මොහොතෙම කරන්න පුළුවන්. ඒ සඳහා පුරුදු පුහුණු වීම තමයි ඕනේ කරන්නේ. උදාහරණයක් ගත්තොත් මේ විදිහට ධර්මයේ සඳහන් වෙනවා. සම්පජානකාරී හෝතිති සම්පජඤ්ඤේන සබ්බකිච්චකාරී. සබ්බකිච්චකාරී කියන්නේ සියලු කෘත්‍යයන්. සියලු කෘත්‍යයන් සම්පජඤ්ඤේසේව වාකාරී. ඒ කියන්නේ ඒකෙන් කියවෙන්නේ සම්පජානකාරී හෝති කියලා අර වාක්‍යයේ තේරුම තමයි ඒ මන නුවණ සහිත ඒ දැනීමෙන් සියලු කටයුතු කරන්න. සියලු කෘත්‍ය. එතකොට එක කෘත්‍යයක්වත් අතාරින්න බෑ. සබ්බ කිච්ච. සබ්බ කිච්ච කියලා ඒ වචනේ මතක තියාගන්න. සියලුම කටයුතු. ඒ මන දැනීම සහිතවම මන සිහිය සහිතවම ක්‍රියාකාරී වෙන්න ඕනේ. ඉතින් එතන වෙන විකල්පයක් නැහැ. එන විකල්පයක් නැහැ. අපි දැන් අදහස් කරන්නේ සසරෙන් මිදෙන්න නම් අරහත්ත්වය ලබන්න නම් මේකට වෙන විකල්පයක් නැහැ. සියලුම කටයුතු සති සම්පජන්යෙන් සිද්ධ විය යුතුයි. ඒ වගේම සියලුම කටයුතු අපි පුහුණු වෙන කාලෙදි සති සම්පජන්යෙන් සිද්ධ වෙන්නේත් නැහැ. පුහුණු වෙන්න තමයි ඒක එන්නේ කියන එකත් මෙන්න මේ කොටසෙන් තේරෙනවා. මේකේ පෙන්නනවා ඉදකච්චේවා බික්කු හරති නා පච්ච හරති කියලා. කියන්නේ සමහර භික්ෂූන් ඉන්නවා මේ විදිහට. සමහර භික්ෂූන් ගෙනියනවා ආපහු ගෙන එන්නේ නැහැ. තව සමහර කෙනෙක් ගෙනියන්නේ නැහැ ආපහු අරන් එනවා. තව සමහර කෙනෙක් ගෙනියන්නේ නැහැ ආපහු ගෙන එන්නේත් නැහැ. තව සමහර භික්ෂු කෙනෙක් ඉන්නවා ගෙනියනවා ආපහු ගෙන එනවා. මේ තියෙන්නේ යම්කිසි කෘත්‍යයක් ගැන යාම ඒම ගැන මේ කියන්නේ. විශේෂයෙන් පින්නපාත යාමක් වගේ එකක් ගැන කියන්නේ. මොකද්ද ගෙනියන්නේ මොකද්ද ගෙන එන්නේ
මෙතනින් අදහස් කරන්නේ අර කිව්ව සති සම්පජන්නේ. එනි යම් කිසි කමටහන සති සම්පජන්න කමටහන අරගෙන තමයි එලිබහින්නේ. ඒ කමටහන ආපහු එනකොට නෑ හැබැයි. උදාහරණ තියෙනවා ධර්මයේ කියන්නේ ගමට යනකොට පිරිසිඟා වඩින්න කමටහන අරන් යන්නේ. ඒ යන කම කමටහන පිරිසිදුයි. ඊකට මේක මෙනෙහි කරමින් යනවා. ආපහු එනකොට ඒ අතරමැදි අර දාහනි ගන්න ඒ මොන වෙලාවට මිනිස්සුත් එක්ක ඉදිච්ච කතා බහ හෝ යම් කිසි ප්‍රශ්නයක් හින්දා ආපහු එනකොට අර කමටහන නැහැ. ඒකයි කියන ආපහු එන්නේ ගෙනියන භික්ෂුන් ඉන්නා ගේන්නේ නැති. ඒකෙන් තේරෙන්නේ අර අර ප්‍රශ්නේ අහලා තිබුණේ අර සමහර කාර්ය බහුල අවස්ථාවල මගහැරෙනවා කියලා. අන්නේ ඒ අදහසම තමයි. කොහෙදි හරි කාර්ය බහුල වුණා ඒකෙන් හින්දා කමටහන ගිලෙවුණා ආපහු එනකොට නැහැ ඒ කමටහන. සමහර කෙනෙක් ගෙනියන්නේත් නැහැ. හැබැයි ආපහු එනකොට අරන් වෙනවා. ඒ කියන්නේ කමටහනක් අරගෙන නෙමෙයි නික්මන්නේ. හැබැයි මගදි කොහොම හරි කමටහනක් හිතට එළඹගෙන ආපහු එනකොට කමටහනෙන් ගමන් කරා. තව සමහර කෙනෙක් ගෙනියන්නේත් නැහැ ගෙන එන්නේත් නැහැ. ඉතින් ඒගොල්ලෝ ඒ කියන්නේ එහෙම දියුණු කරන අය නෙමෙයි මෙහි මුල්ම අවස්ථාවේ ඉන්න අය. ඒගොල්ලෝ කමටහනක් අරගන්නේ හිතට භාවනා කමටහනක් අරගන්නේ පර්යංකයකට ගිහිල්ලා භාවනා කරන වෙලාවට විතරයි. ඒකින්ද ගමනක් යනකොට ගෙනියන්නේත් නැහැ ආපහු එනකොට ගෙන එන්නේත් නැහැ. ගමන කියන්නේ වෙනම සංසිද්ධිය, භාවනාව කියන්නේ වෙනම සංසිද්ධියක්. එහෙම ආයට ගොඩාක් ආරම්භක අවස්ථාවේ ඉන්න අය මේ මට්ටමේ ඉන්නේ. ඒගොල්ලෝ සිහිය පවත්න්නේ පරයන්කයට ඉඳලා භාවනා කරන්න ගත් වෙලාවට විතරයි. ගමන් යනකොට නැත්නම් වෙනත් කාර්ය බහුල වීමක් වෙනකොට නැහැ. ඒක තමයි මෙතනින් අදහස් කරන්නේ. අවසමාර ඉන්නවා මෙහෙම ගෙනියනවා ගේනවා. ඒ හැම මොහොතෙම ඒ නියම කමටහන ඇසුරේ තමයි ඉන්නේ. ඒ ගොඩාක් පුහුණු වෙච්ච අය. ඉතින් මේකෙන් පේනවා අර කාර්ය බහුල අවස්ථාවල ගිලිහෙන එක ඒක සාමාන්‍ය දෙයක්. ඒක ආරම්භම කරන කෙනෙකුට පරයන්කයක ඉඳගෙන භාවනාව හුරු කරලා තමයි කමටහන ගන්න ඕනේ. එතකොට ගමන් යනකොට වෙන ඔෆිස් යනකොට එහෙම ඒ කමටහන තියලා යන්නේ. ඒ කමටහන් ආයේ ඒ ඔෆිස් එකේදීම අරගන්නේ නැහැ. එහෙම අයත් ඉන්නවා. ඒ මේ වගේ කොටස්. දවසමාර ඉන්නවා දැන් ඔෆිස් යන හරි කාර්ය බහුල වැඩකට පිටත් වෙනකොට හරි අරගෙන යනවා. කමටහන මෙනෙහි කරමින්මයි යන්නේ. ඊළඟට ආපහු ගේන ආපහු එනකොට නැහැ ඉතින් මගදි ගිලිහිලා. ඉතින් මේ මේකෙන් අර අදහස ගන්න පුළුවන් නේද? ඒ කියන්නේ එක දිගටම තියාගන්න පුළුවන් අය ඉන්නවා, බැරි අය ඉන්නවා. එක් එක් මට්ටමට තමයි මේක තියෙන්නේ. නමුත් ඒක පරිපූර්ණ තත්ත්වයට අනිවාර්යෙන් ගෙනියන්න පුළුවන්. ඒකෙනුත් පැහැදිලි වෙන්නේ නැති නේද? ඊළඟට ගමන් යනකොට වගේ කියන්නේ කාර්ය බහුල වෙනකොට මෙන්න මෙහෙම මේ අවවාදයක් දීලා තියෙනවා. ගමන් කරන විට ඇති වෙන කෙලෙස් ඒ ගමනේදීම නිග්‍රහ කරන්න ඕන. ඉඳගෙන ඉන්නකොට ඇති වෙන කෙලෙස් ඉඳගෙන ඉන්නකොටම නිග්‍රහ කරන්න ඕන කියලා. ඒ කියන්නේ ඒ ඒ අවස්ථාවේදීම සිහිය නෝන යොදලා ඒ ඒ අවස්ථාවේ කෙලෙස් වලට නිග්‍රහ කරයි. එතනින් තේරෙන්නේ අර හතර ඉරියව්වෙම හැම කෘත්‍යයක් කරනකොටම ඒ සිහිය සහ නුවණ පිහිටන්න ඕනේ. ඒ රික්වයර්මන්ට් එක දිගටම තියෙනවා. මේකේ පුහුණුවේ අපි එක එක අධීරවල වල තමයි අපි එක එක කෙනා දැනට ඉන්නේ. නමුත් අර අදිෂ්ඨානය තියාගන්න. මොකද අදිෂ්ඨානය නිරන්තර කියන අතොරක් නැතිවම නිරන්තරයෙන්ම සති සම්පජන්නේ සහිත විය යුතුයි සියලු කෘත්‍යයන්හි කියන කාරණේ හිතේ තියාගන්න. ඒක තමයි අපිට යන්න ඕනේ තැන.
මහින්දනේ මේ ප්‍රශ්නෙට ප්‍රමාණවත් පිළිතුරක් හම්බෙන්නේ නැති කියලා හිතෙනවා. අර සබ්බ කිච්චකාරී කියන එක මතක තියාගන්න එතකොට හරින්නේ නේද? කියන්නේ කාර්ය බහුල වීමක් කියලා අපි කියන්නේ වේගෙන් යමක් කරන්න සිද්ධ වෙනවා. එතකොට සිහිය පිහිටවා ගන්න නුවණ එතන කමටහනක් රඳව ගන්න අමාරු ගතියක් දැනෙනවා. පුහුණු වෙනකම් පුහුණුව යෙදුනෙන් පස්සේ හිතට ඕනතරම් වෙලාව තියෙනවා වැඩ කරද්දී භාවනා කමටහන තියාගන්න. ඊළඟ ප්‍රශ්නේ අහලා තියෙනවා පුහුණු වෙන කාලයේදී ඒක නිති භාවනාවක් ලෙස වැඩිවීමට එහෙම නැත්නම් සති සම්පජාන්නේ දිනේ වැඩි වෙලාවක් පවත්වා ගැනීමට උපක්‍රම තියනවාද? එහෙම තියනවා නම් කරුණාවෙන් උපදෙසක් දෙන්න කියලා. ඉතින් උපක්‍රම විදිහට ඇත්තටම තියෙන්නේ අර රිමයින්ඩර්ස් දාගන්න එක තමයි. කියන්නේ අපි මොන හරි ක්‍රම හදා ගන්න ඕනේ අපිව රිමයින්ඩ් කරන්න. නැවත සිහි කැඳවන්න ක්‍රම හදා ගන්න ඕනේ. මේ ඒ එක ක්‍රමයක් තමයි කල්යාණ මිත්‍රේ. කල්යාණ මිත්‍ර ඇසුරේ ඉන්න එකේ වටිනාකම දෙන්නේ කල්යාණ මිත්‍රේන්ට කියන්න පුළුවන් මට පොඩ්ඩක් වරින් වර මතක් කරන්න මේ සති සම්පජාන්නයට. ඉතින් කල්යාණ මිත්‍රයෝ ඒ වැඩේ කරලා දෙනවා. එහෙම කල්යාණ මිත්‍රයෙක් නැත්නම් කාර්ය බහුල වෙද්දී ඒ කියන්නේ ඒ තැන්වල රිමයින්ඩර්ස් දාගන්න පුළුවන් ෆෝන් එකේ නෝ. අපි දන්නවා ෆෝන් එකේ තියෙන විවිධ එලාම් වර්ග නේද? ඒ එලාම් වර්ගයේ එකක් සති සම්පජාන එලාම් එකක් කියාගන්න පුළුවන්. සීකඳ වීමක් කරන්න දැන් බලන්න කියලා සති සම්පජානෙන් ඉන්නේ කියලා සමහර පොඩි මැසේජ් එකක් එන. එලාම් එකක් එන. ඉතින් අර ඒ වගේ රිමයින්ඩර්ස් ක්‍රම තමයි හොයාගන්න ඕනේ. තව සමහර අය බිත්තිය අලවනවා. පොඩි කොලේක ලියලා සති සම්පජාන්නේ මේලාවේ තියෙනවද නැද්ද කියලා වගේ ප්‍රශ්නයක් නිතර දකින්න තැනක අලෝනවා. ඒ ඔක්කොම අර රිමයින්ඩින් ක්‍රම ඒ වගේ උපක්‍රම පාවිච්චි කරන්න. ඒතර වරින් වර ඒක දිහා බැලෙනකොට නැත්නම් ඒකෙන් දැනුම් දෙනකොට නැවත නැවත අර සති සම්පජාන්නේ පිහිටීම සිද්ධ කරගන්න පුළුවන් වෙනවා. ගොඩක් වෙලා ගිලිහිලා තියෙන ගතිය මගේ අරගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්න ගොඩාක් දිගයි. අත්‍තරම අද දවසේ ඉතුරු කොටස අපි මේ ප්‍රශ්නෙම තමයි මම හිතන්නේ. තව එක ප්‍රශ්නයක් දෙකක් තිබුණා. නමුත් මේකේ අර තියෙන ටික තමයි ඉතුරු හරි අපිට කරන්න තියෙන්නේ. ඒක අහනවා සම්පජාන පබ්බේ ඉදිරියට යාමේම වටපිට බැලීම ආදී ලෙස කයේ ඉරියව් සහ චලන පිළිබඳ සති සම්පජාන්නේ වැඩෙන ආකාරයට මනසිකාර කළ යුතු ආකාරය පිළිබඳ පෙර වැඩසටහනවලදී උපදෙස් ලැබුණ අතර ඒ පිළිබඳ ඔබතුමාට පුණ්‍ය අනුමෝදනා කරමු. එම දහම් පර්යායයම සඳහන් සංගාටිපත් චීවර ධාරණේ අසිතේ පීතේ කායිතේ සායතේ උච්චාර පස්සාව කම්මේ භාසිතේ තුන්හි භාවේ යන ක්‍රියාකාරකම් වලද අප විසින් විදර්ශනා මනසිකාරයේ හැසිරිය යුතු ආකාරය පිළිබඳ කරුණාවෙන් කියා දෙන මෙන් ඉල්ලා සිටිමු. ඉතින් අපි ඒ කියන්නේ සම්පජන්න පබ්බේ ඉතුරු ටික කියා දෙන්න කියලා තියන්නේ. අපි ඒ ටිකට යමු එහෙනම්. දැන් සක්මන ගැන විශේෂයෙන් බැලුවේ නේද? ඒකෙදී සක්මනෙන් පස්සේ සූත්‍රයේ තිබුණේ මේ විදිහට අර එක එක පැතිවල බලනවා කියන අදහස. ආලෝකිතේ විලෝකිතේ කියන්නේ ඉදිරිය බැලීම සහ අනුදිශා බැලීම. සම්පජානකාරී හෝති කියලා. ඉදිරිය බැලීමෙහිද අනුදිශා බැලීමෙහිද සම්‍යක් ප්‍රඥාවෙන් සම්‍යක් ප්‍රඥාව කියන කියලා අපි එදා කතා කරා චතු සම්පජාන්නය කියන එක.
චතු සම්පජන්නයෙන් තමයි කරන්න ඕනේ කියන එක. කෙනා සම්පජන්න හතර මතකනේ නේද? සාර්ථක කියන එක, සප්පාය කියන එක, ගෝචර කියන එක සහ අර අසම්මෝහ කියන එක, සම්මෝහ කියන එක. අනේ සම්පජන්න හතරෙන් හතරට අනුගත නම් අපි කියන සම්‍යක් ප්‍රඥාවෙන් ඒ සම්පජාන කාර්යයේ විදිහට තමයි සිද්ධ වෙන්නේ. තිරුවන් සරණයි සර්. තිරුවන් සරණයි. එනවා ඉදිරිය බලලා අරවල බලලා ඒක ආපසු ගන්න එකත් ඉගෙන කරන්න ඕන එකක් කියලා. ඔව්. ඔය දැන් ඉදිරිය බලලා වෙන දිශාවක් බලනකොට ඒ අතර මැද්දෙදිත් සිහිය තියෙන්න ඕන. දැන් අපි මෙහෙම ඕන කෙලින් කියලා ඉදිරියේ මොන හරි බලනවා. ඊළඟට අපිට චේතනාවක් එනවනේ දැන් හැරිලා බලන්න ඕනේ කියලා. දැන් මට හිතන්නකෝ මට චේතනාවක් එනවා මේ දකුණට හැරිලා බලන්න ඕනේ කියලා. ඒ චේතනාවත් එක්කම මම දකුණට මෙහෙම හැරිලා බලනවා මෙහෙම. ඒ බලන අතරේ ඒ කියන්නේ බැලුවෙන් පස්සේ සිහිය නෙමෙයි මේ කියන්නේ බලන අතරේ සිහිය පැවතිය යුතුයි. අර අපි කිව්වේ අර උදාහරණයක් විදිහට කකුල අක්මනේදී අපි කිව්වේ කකුල ඉස්සෙනවා ඉදිරියට යවෙනවා තිබ්බ වෙනවා කියලා අතරමැද්දක් නේද? නැත්නම් ඊට මුලින් අපි හිතුවේ වම දකුණ මට්ටම. නමුත් ඊට පස්සේ පේනවා ඒක තව අනුක්‍රියාකාරකම් තියෙනවා. ඒ වගේ මේ අනුදිශා බැලීම කියන එකෙත් අර අනුක්‍රියාකාරකම් තියෙනවා. ඒ කියන්නේ හිස හරවනකොට හිස හැරවීම ආරම්භ වීමක් තියෙනවා. හිස හැරවීම තල් එහෙම මැද්දක් තියෙනවා. හිස හැරවීම අවසානයි. එර ආරම්භය මෙදක් අවසානය. හරියට අර කකුල ඉස්සුණා, කකුල තල්ලුණා, කකුල තිබ්බ වුණා වගේ. හිස හැරවීම ආරම්භ වුණා. හිස දැන් හැරවෙමින් තියෙනවා. හිස හැරවීම දැන් අවසන් වුණා. කියන අඩු ගානේ එක් අනුක්‍රියා තුනකටවත් කඩලා ඒක බලන එක හොඳයි. ඒක නේද ඔබතුමා අහන්නේ නැත්තේ? ඔව් ඒකයි මම කිව්වේ අදහස් කරේ මේ බලලා ආපසු මුල් ස්වභාවයට ගන්න එකත් සතියෙම කරන්න ඕනේ කියන්නේ. ඔව් ඒ දැන් අපි දැන් මෙහෙම බලලා අපි ආපහු ඉදිරිය බලන්න ඕනේ කියලා. එතකොටත් අර වගේ ඉදිරිය බැලෙන් බලන්න ඕනේ කරන චේතනා පහළ වෙනවා. ඊළඟට ආරම්භ වෙනවා, ඊළඟට හිස හැර වෙනවා, ඊළඟට අවසන්. දැන් ඉදිරිය බලමින් ඉන්නේ. ඒ විදිහට එතන තාපසරීමේදිත් ඒ කෘත්‍යයේ අර ආරම්භය මැද අවසානයේ විදියට බෙදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. සිහිය බලවත්. හොඳයි. පොම්පින්. මේකේ මීට වැඩිය තව විස්තර තියෙනවා. අපි ඒ ටිකත් පොඩ්ඩක් බලමු නේද? එදා ඔක්කොම කතා කරන්න බැරි වුණා නේ ඒ ටික. අද තව ටිකක් විස්තර කරලා ඊගාව කොටසට යමු. මේ විදිහට බුදු පියාණන් වහන්සේ දේශනා කරන තැනක් තියෙනවා උත්තර නිකායේ. නන්ද ස්වාමීන් වහන්සේ උපමාවට අරගෙන අනික් ස්වාමීන් වහන්සේලාට මෙහෙම අවවාදයක් දෙනවා. මහණෙනි නන්දට පෙරදිග බැලිය යුතු වේද? සියලු සිත් එකඟ කොට නන්ද පෙරදිග බලයි. පෙරදිග කියලා ඒ වචනේ නිවැරදි නම් මම හිතනවා මගේ වැරදිලා පෙරදිය කියලා තියෙන පෙරදිග බලයි. මෙසේ පෙරදිග බලන්නේ අභිඥා දෝමනස්ස පාප අකුසල ධර්ම ඔහු වෙත නොපැමිණි. යස මෙය යස කියන්නේ ඒක අහගෙන ඉන්න. මෙය සාත්‍තක සම්පජානය වේ. එතකොට අපි කිව්වර පර්පස් එක තියෙනවනේ මුලින්ම කියලා. පර්පස් එක තමයි එතකොට මේක. මේ කියන්නේ අභිඥා දෝමනස්ස සහ පාපී අකුසල ධර්ම හිතට නොපැමිණීම තමයි, හිතෙන් ඉවත් කිරීම තමයි පර්පස් එක වෙලා තියෙන්නේ. සාත්තක සම්පජන්නේ කියලා කියන්නේ පර්පස් එක. ඒ පර්පස් එක ක්‍රියාත්මක වෙන්නේ මේ විදිහට කරොත් සියලුම සිත්
සියලු සිත් එකඟ කරලා තමයි ඒ දිහා බලන්නේ. ඒ වගේම කියනවා බටහිර බලන්න ඕන වුණාමත් එයා එහෙමයි. උතුරු දිගටත් එහෙමයි. උඩ යට කියන අනුදිසා බලද්දිත් එහෙමයි. නන්ද සියලු සිත් එකඟ කොටමයි එහෙම කරන්නේ. එහෙම කරනකොට යාට අර අර සාර්ථකත්වයේ තියෙනවා මොකද්ද අභිඥා ඒ කියන්නේ ඇලීම් ගැටීම් සහ වෙනත් පාපී අකුසල ධර්ම මේ වෙලාවේ හිතට එන්නේ නැතුව. ඉතින් ඒක පොඩ මතක තියාගන්න මේ වගේ අර පර්පස් එකක් හැම වෙලේම තියෙනවා මම මේක කරන්නේ මෙන්න මේ පර්පස් එකටයි. මේ සති සම්පජන්නේ පවත්තන්නේ මෙන්න මේ අදහසෙන් කියලා. එහෙම නැත්නම් වෙන්නේ හිතට ඒක නිකන් අර අමතර කරදරයක් වගේ වෙනවා. කියන්නේ ඇයි මෙහෙම කරන්නේ? මේක කරන්න වෙලා තියෙයිද? එහෙම නැත්නම් මේක කරනකොට අනික් වැඩ අතපසු නොවිය තියෙයිද? කියලා වගේ සැක ඇති වෙන්න පටන් ගන්නවා. ඒ නිසා මේ පර්පස් එක දාගන්න එක, ඒ කියන්නේ සාර්ථක සම්ප්‍රජානේ පවත්වන එක ඉතාම අවශ්‍යයි. දැන් පේනවනේ ඉදිරිය බැලීම අනුදිශා බැලීමේදී හරි විදියට ඒක කරන්න ඕනේ වෙන්නේ මෙන්න මේකයි. ඇලීම් ගැටීම් සහ අනික් අකුසල ධර්ම හිතට ඒ නොයෙම සඳහා. හිතට ඇතුළු වීම වැළැක්වීම සඳහා. ඒ කලින් කොටසමයි. ඉතින් එදා අපි සාකච්ඡා කරපු චතු සම්පජාන්නයට ගියොත් දැන් මේ ඉදිරිය බැලීම සහ අනුදිශා බැලීම. අනුදිශා කියලා කිව්වම අපි දන්නවා මෙහෙම වම් පැත්ත, දකුණු පැත්ත, ඒ වගේම උඩ, ඒ වගේම යට කියන දිශාවල් ටික. සාර්ථක සම්පජානනය කියලා එදා මම හඳුන්වලා දුන්නේ හැම වෙලේම මේ හැම වැඩේටම පර්පස් එකක් ඉදිරිපත් කරගන්න ඕනේ. එතකොට පර්පස් එක වෙන්න ඕනේ ඉහළම පර්පස් එක වෙන්නේ ඉදිරිය බැලීමේ දිහ අනුදිශාවක් බැලීමේ තියෙන චතුරාර්ය සත්‍ය තේරුම් ගැනීම. ඒ කියන්නේ එහෙම කරන හැම බැලීමක් තුළම ආර්ය සත්‍ය හතර තියෙනවා. ඒක මට දැනට මගහැරිලා තියෙන්නේ. ඉතින් ඒක මම මෙතනින් මතු කරගන්න ඕනේ කියන ඉහළම අර්ථය ඒක. දෙවෙනි එක තමයි ඒ සඳහා බෝධිපාක්ෂික ධර්ම වඩන්න ඕනේ. ඒ නිසා මේ හැරිලා බැලීම තුළ බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්න ඕනේ. ඒ බෝධිපාක්ෂික ධර්ම වලින් එකක් තමයි අර කලින් ස්ලයිඩ් එකේ තිබුණේ. බෝධිපාක්ෂික ධර්ම වල එකක්නේ අර නූපන් අකුසල දහම් නූපදව සබා ගැනීම. එතනම් උපන් අකුසල උපන් කුසලයන් පවත්වා ගැනීම. ඒ වගේ අපේ අර සම්පජාන පැත්තෙන් තියෙනවා බෝධිපාක්ෂික ධර්ම කීපයක්. ඒ බෝධිපාක්ෂික ධර්ම ටික තමයි මෙතන මේ දීලා තියෙන්නේ. ඒ වගේ සාර්ථක සම්පජාන්නේදී එක එක දිශා බැලීමේදී මුලින් හිතන්න ලොකුම අර්ථය තියාගන්න මේ හැම දිශා බැලීමකම චතුරාර්ය සත්‍ය තමයි තියෙන්නේ. කියන්නේ එතන දුකක් තියෙනවා. එතන දුකට හේතුවකුත් තියදලා තියෙනවා. ඒකේ දුක නැති කිරීමකුත් කරන්න පුළුවන්. ඒ හැරිලා බැලීමේදීම දුක නැති කිරීමක් තියෙනවා. දුක නැති කිරීම එතන මාර්ගයකුත් තියෙනවා. දැනට වැහිලා තියෙනවා. දැනට ප්‍රකට නැහැ. ඒක ප්‍රකට කරගන්න ඕනේ කියන අදහස මුලින්ම තියෙන්න ඕනේ. දෙවනුවට ඒ සඳහා බෝධිපාක්ෂික ධර්මනේ වැඩෙන්න ඕනේ. එතකොට මම මේ ක්‍රියාව කරද්දී බෝධිපාක්ෂික ධර්ම වැඩෙන විදිහට ඒක සිද්ධ කළ යුතුයි. හැරිලා බැලිය යුතුයි කියන අදහස තියෙනවා. ඔන්නම් ඊටත් වැඩිය සරල අර්ථයකට උනත් මේක ගේන්න පුළුවන්. ඉතින් එච්චරම සරල කරන්න යන්න එපා. ඒ තමයි ඊට මුලින්ම අපිට හිතන්න පුළුවන් ඒ පැත්තේ කල්යාණ මිත්‍රෙක් ඉන්නවා. එයා දිහයි මම මේ හැරෙන්නේ කියලා වගේ සරල අදහසකට ගන්නත් ඕනම් පුළුවන්. හැබැයි අර පර්පස් එක එච්චරම දුර්වල කරගන්න හොඳ නැහැ. ඒක ටිකක් ඉහළ මට්ටමක අපි තියාගන්න ඕනේ. මේක මම කලින් කිව්ව වචන මෙතන ලියන්න.
මොකද්ද පර්පස් එක කියලා අර්ථ දක්ව ගන්න. ඊළඟට සප්පාය කියන්නේ මේ ඉදිරිය බලනකොට සහ අනුදිසා බලනකොට යම්කිසි නොසුදුසු දේවල් දිහා නම් බැලෙන්නේ. ඒ හරහා පරිබෝධ හිතට ඇතුළට එන්න පුළුවන් නම් එහෙම නැති තැනක මේක කරන්න ඕන. ඒ කියන්නේ ජනයා ගොඩක් බහුල තැන් එහෙම මග අරින්න කියලා ඒ පුහුණු වෙන කාලේ තියෙනවා. පුහුණුවෙන් පස්සේ ඒක කරන්න පුළුවන් වෙනවා. නමුත් මුල් කාලේදී එහෙම තැන් ගොඩක් අසප්පාය කියලා කියන ඒවා ගැලපෙන්නේ නැහැ. සුදුසු නැහැ පුහුණුවට කියලා. ඒතර මෙතන මේක සූටබල්ද කියලා වගේ. මේ පර්පස් එකට හරියටම සූටබල්ද කියලා චෙක් කරගන්න. ගෝචරය කියලා කියන්නේ මෙහෙම හැරිලා බලනකොට ඔය ඉහළ පහළ බලනකොට මොකද්ද ගන්න කමටහන කියලා. කය ගැන සිහියද? විඳීම් ගැන සිහියද? ඒ කමටහන. ඉතින් කය ගැන සිහිය තමයි වඩාත්ම සුදුසු. නමුත් අපි දන්නවා අපි මේ ඉහළ පහළ බැලීමක් දීර්ඝව ගොඩක් වෙලා කරනකොට මේ අනුපිළිවෙලට යන්න පුළුවන් අපිට. ඒ කියන්නේ ඒ කිරීම තුළ ප්‍රීති සුඛ උපදිනවා. ඒකේ වේදනා පැත්තට සිහිය ගන්න පුළුවන්. ඊට පස්සේ චිත්තය සමාධිගත වීම සිද්ධ වෙනවා. ඊළඟට ධම්මානුපස්සනාවට ගෙන්න පුළුවන්. ඒක කරන්න හැබැයි ඒක රිපීට් කරන්න ඕනේ. ඒ කියන්නේ ඉදිරියට බැලීමක් හෝ මෙහෙම පැත්ත බැලීමක් නැවත නැවත කරමින් අපි පුහුණුනොත් අපිට පුළුවන් ආනාපාන සතිය වගේ මේ හතරටම යන්න. එහෙම නැවත නැවත නැතුව එකපාර නම් කෙරෙන්නේ. එකපාර මෙහෙම බැලිල්ලක් අපව බැලිල්ලක් නම් කය පිළිබඳ සිහියෙන් විතරක් කරපුවාම ප්‍රමාණවත්. තමරි අවශ්‍ය විදියට කමටහන තෝ තේරුම් ගන්න ඕනේ. ඒක අපි කියන ඩොමේන් කියලා. මේ ඩොමේන් එකේ තමයි මම මේ භාවනාව කරන්නේ කියලා. දැන් සම්මෝහ කියන්නේ non-deluded කියන එක. ඒක ගොඩක් ගැඹුරුයි. ඒ කියන්නේ මෝහය ඉවත් කරන විදියට ප්‍රඥාව බලවත් වෙන විදියට තමයි සිහි කිරීම කරන්නේ යදිලා තියෙන්න ඕනේ. ඒ සඳහා අපි එදා කතා කරා විලක්ෂණ සිහි කිරීම කරන්න පුළුවන්. විලක්ෂණ සිහි කරනකොට තමන්ට යොදා ගන්න පුළුවන් ස්කන්ධ කැමති නම් ස්කන්ධ. එහෙම නැත්නම් ආයතන මට්ටමින් නම් සිහි කරන්නේ එහෙම. එහෙම නැත්නම් ධාතු. මේ ක්‍රියාවේ ස්කන්ධ විදියට හෝ ආයතන විදියට හෝ ධාතු විදියට හෝ ත්‍රිලක්ෂණ බලන්න පුළුවන්. ඊළඟට මේ විදියට බලන්න පුළුවන් මූල පරිඥා, ආගන්තුක පරිඥා, తాවකාලික පරිඥා කියලා ක්‍රම තුනයි. මම ඒක හිමින් පැහැදිලි කරලා දෙන්නම්. මෙතන තුනක් තියෙනවා. මූල ඊළඟට ආගන්තුක తాවකාලික වශයෙන් සිහි කිරීමක් කරන්න පුළුවන් කියන්නේ. ඊට අමතරව මේ තෝරගත් ස්කන්ධ ආයතන ධාතු වල නිබ්බිදා විරාග නිරෝධ පටිනිස්සග්ග වෙනකන් ඒක වඩන්න ඉහළට ගෙනියන්න පුළුවන්. ඉතින් මේ භාවනා අතරින් මේ සිහි කිරීම අතරින් යම් කොටසක් තෝරගෙන ඒ කොටස තමයි මේ වෙලාවට කරන්න. ඒ රූප සටහන යම් ප්‍රමාණයකට පැහැදිලිද? නිර්වාණ සරණයි සර්. නිර්වාණ සරණයි. අනුකම්පා කරලා මේ හැරවීමේදී බෝධිපාක්ෂික ධර්ම වැඩෙන හැටි පොඩ්ඩක් එක්ස්ප්ලේන් කරගන්න පුළුවන් දන්නේ. බෝධිපාක්ෂික ධර්ම වැඩිමනේ පර්පස් එක අපේ. එතකොට බෝධිපාක්ෂික ධර්ම වල පළවෙනි හතර තමයි මේ හතර නේද? ඒ කියන්නේ සතිපට්ඨාන කියලා සිහිය මේන් තෝරගත්තේ වෙයි පිහිටවා ගැනීම.
ඊළඟට ඒ පිහිටවා ගැනීම ඊළඟට දෙවෙනි දෙවෙනි හතර බෝධිපාක්ෂික ධර්ම වල දෙවෙනි හතර මොකක්ද දෙවෙනි හතර තමයි අර අපි කියන්නේ සම්පජාන මට්ටම කියලා ඒ කියන්නේ නූපන් කුසල් උපදින්න දෙන්න තුල් උපන් කුසල් නූපන් කුසල් උපදින්නයි උපන් කුසල් පවත්තන්නයි නූපන් අකුසල් උපදින්න දෙන්නේ නැති වෙන්නේ උපන් අකුසල් දුරු කිරීමයි ඒව සිද්ධ වෙන්න ඕනේ මේ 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 හැරවීම තුළ ඉතින් ඊළඟට තුන්වෙනි එක ඔය විදිහට මේ බෝධිපාක්ෂික ධර්ම ගොඩක් තිබුණාට ඒවෙන් යම් තෝරගත්ත කොටසක තමන්ට ඔපරේට් වෙන්න පුළුවන් තම උදාහරණයක් විදිහට අපේ හිත මේ වෙලාවේ දිනු වෙලා තියෙන්නේ ඉන්ද්‍රිය මට්ටම නම් ඉන්ද්‍රිය වැඩෙන විදිහට කරන්න පුළුවන්. බල මට්ටම නම් බල වැඩෙන විදිහට කරන්න පුළුවන්. වජ්ජංග මට්ටම නම් වජ්ජංග වැඩෙන විදිහට කරන්න පුළුවන්. ඒක තමන් තෝරගන්න ඕනේ බෝධිපාක්ෂික ධර්ම වල කොයි හරියද මගේ ටාගට් එක මේ වෙලාවේ. දැන් උදාහරණයක් විදිහට මේ නන්දහාමුදුරුව ගැන කියලා තිබිච්ච කොටසට යන්න පාපෝ. එතන ටාගට් එක තියවිලා තියෙන්නේ මේක. ඒ කියන්නේ අභිඥා දෝමනස්ස සහ පාපී අකුසල ධර්ම හිතට ඇතුළු වෙන එක වලක් කරනවා. ඒ කියන්නේ ඒවා දැනට නූපදිලා නම් තියෙන්නේ නූපදුන අකුසල කර්ම අකුසල පැත්ත උපදින එක වලක් කරන එක. තමයි purpose එක විදිහට එතන දීලා තියෙන්නේ. ඒක අර බෝධිපාක්ෂික ධර්ම වලින් එකක් නේද නූපන්න අකුසලයන් නූපදීම කියන එක බෝධිපාක්ෂික ධර්ම වල එකක්. ඒක තමයි තෝරගෙන තියෙන්නේ ඒ ස්වාමීන් වහන්සේ. ඒ වගේ බෝධිපාක්ෂික ධර්ම ඔක්කොම වඩනවා කියන එක නෙමෙයි මේ අදහස් කරන්නේ තමන් තෝරගන්න ඕනේ මේ බෝධිපාක්ෂික ධර්මය තමයි මට මේ වෙලාවේ වඩා ගන්න ඕනේ කියලා. එහෙනම් ගොඩාක් කොම්ප්ලිකේට් කරන්න ඕනේ නැහැ බෝධිපාක්ෂික ධර්ම සියල්ලම මම මේ ඔළුව හැරවීම තුළ වඩනවා කියලා එහෙම ගොඩක් කොම්ප්ලිකේට් කරගන්න එපා. ඕනනම් බෝධිපාක්ෂික ධර්ම වල පළමු හතර ඒ කියන්නේ සිහිය තබා ගැනීම විතරක් කරනවා වගේ ඒ වගේ සරල කරගත්තට කමක් නැහැ මොකද හොඳවස් ගොඩක් පිං මේක මහත්මිය ලියලා තියෙනවා මේ වගේ ඔයගලන්ට පේනවා ඉතින් මේ සාර්ථක සම්පජාන්නේ ගැන කියද්දි නිවැරදි කලන මිතුරු ඇසට තෝරා ගැනීම ආරන්නේ තෝරා ගැනීම ආදියද අර්ථ දක්වන බව සලකන්න පුළුවන්ද කියලා කරුණාවෙන් පැහැදිලි කරනවා නම් හොඳයි. ඔව් පුළුවන්. ඒක තමයි මම අර කිව්වේ මේ තුන්වෙනි මට්ටමට යන්න කියලා. ඒ කියන්නේ එකපාර තමන්ගේ හිත ඇතුලේ බෝධිපාක්ෂික ධර්ම වැඩි වීම වගේ එකක් කෙනෙකුට රමුණු කරගන්න අමාරු නා. ඒ කියන්නේ තමන්ගේ හිත ඇතුලේ දැනට පේන්නේ නැත්නම් එයාට පුළුවන් අර ඊට වගේ ඊට වැඩිය සරල කුසල ආරමුණක් වෙනුවෙන් මේක කරන්න කියලා මේ තුන්වෙනි මට්ටමත් දාගන්න මේකට. එතනදී නිවැරදි කලන මිතුර ඇසුර සඳහායි එහෙම නැත්නම් නිවැරදි ආරණ්‍ය තෝරා ගැනීම සඳහායි අන්න ඒ වගේ ඊට වැඩිය සරල මට්ටමේ නමුත් කුසල් පැත්තේ පර්පස් එකක් එයාට දාගන්න පුළුවන්. ඉතින් ඒ පර්පස් එකේ ඉහළ මට්ටම් එන්නේ මම අර කලින් කිව්වා වගේ මේ පර්පස් එකේ ඉහළ ඉහළ මට්ටම් යන්න පුළුවන් මනස දියුණු වෙන කෙනාට. ඉහළම මට්ටම තමයි ඒ ඉදිරියේ බැලීම තුළ තියෙන චතුරාර්ය සත්‍ය. එතන හැංගිලා තියෙන ආර්ය සත්‍ය හතර එතනින් මතු කර ගන්නවා. දැන් ඔළුව මේ පැත්තට හරවලා දකුණු පැත්ත බැලීම තුළම දුක්ඛාර්ය සත්‍ය තියෙනවා. සමුදයාර්ය සත්‍යයක් තියෙනවා. නිරෝධාර්ය සත්‍යයක් තියෙනවා. පටිපදාරි සත්‍යයක් තියෙනවා අපිට දැනට ඒවා වැහිලා තියෙනවා දැනට ඒ ක්‍රියාවෙන් ඒ සත්‍ය හතර වැහිලා ඉතින් කෙනෙක් හැම වෙලේම තියෙන දේ අපේ උපරිම අදහස තියෙන චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් ඒ හින්දා මේ ශරීර කෘත්‍යය තුළ චතුරාර්ය සත්‍ය හැංගිලා තියෙනවා ඒක මතු කර ගැනීමයි කියන ඉහළම පර්පස් එක මුලින් බලන්න ඒක පැහැදිලි නැත්නම් හිතට ඊට වැඩිය පල්හැස පර්පස් එකක් තියාගන්න තෝරගත්තු බෝධිපාක්ෂික ධර්මයක් වඩන එක. ඒකත් අමාරු නම් ඊටත් එදී පල්ලෙහා කුසල පැත්තේ අරමුණක් තියාගන්න මං කල්යාණ මිත්‍රයෙක් දිහායි මේ බලන්නේ. හොඳ කල්යාණ මිත්‍රකේ පැත්තේ ඉන්නවා. එයාට කතා කරන්න යුණ යන මේ වගේ පොඩි සරල අදහසකට උනත් ඒක ගේන්න පුළුවන්. ඒක වැරද්දක් නැහැ.
කේකනාට විශේෂ වෙන මට්ටමේ සාර්ථක පර්පස් එකක්. يعني එයාගේ එයාට සුදුසු මට්ටමේ පර්පස් එකක් එයාගේ හිතට සුදුසු මට්ටමේ ඒකට දාගන්න පුළුවන්. එතකොට අපි දන්නානේ අර දන්දා විඥා කියලා කට්ටියක් ඉන්නවා කිප්පා විඥා කියලා කට්ටියක් ඉන්නවා. කිප්පා විඥා කට්ටිය මේ හිස හැරවීමක් වගේ දෙයක් වලින් පවා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. බෝධිපාක්ෂික ධර්ම වල නමුත් දන්දා විඥාය එච්චරට බෑ ඒගොල්ලන්ට. ඒගොල්ලෝ කරන්නේ ඊට වැඩිය මූලික අර්ථයක් නමුත් කුසල පැත්තේ ඒකට සපයලා ඒ කුසල ක්‍රියාව කරනවා. ඒක කිසි වැරද්දක් නැහැ. Tamanට ගැළපෙන විදිහට ඒ සාර්ථකත්වයේ අර්ථ දක්වයි. මේකෙන් මගේ සාර්ථකත්වයේ මේකයි මම බලාපොරොත්තු වෙන්නේ කියලා. මම මෙතන මේක විශේෂයෙන් ලියන්නේ මේ කාරණා දෙක විශේෂයෙන් ලිව්වේ මොකද මේවා අමතක වෙන හින්දා. අර ඊට වැඩිය මූලික පර්පස් වලට මේක සීමා කර ගනී කියන බයට තමයි මම මේ දෙක ලිව්වේ. මොකද මේවා තමයි අපේ ජීවිතේ ඇත්තම පර්පසස්. තියෙන ඕනෙම කරන පර්පස් ඒ පර්පස් වලින් ඒ සාර්ථකත්වයෙන් අපි පොඩ්ඩක් ඩීවියට් වෙයි කියලා බයට තමයි මම මේ දෙක මතක් වෙන අතන ලිව්වේ. තව දෙයක් විස්තර කරන්න බැරි වුණා නේද මම මේක විස්තර කරනවා කියලා කිව්වනේ මෙතන මූල පරිඥා කියලා කියන්නේ ධර්මයේ සඳහන් වෙන්නේ මූල පරිඥා ක්‍රමයට කරනවා නම් හේතු වශයෙන් විමසමින් විශේෂයෙන්ම අභිධර්ම වශයෙන් චිත්ත වීති වශයෙන් විමසමින් කරන්න කියන එක. ඉතින් ඒ මට්ටමට හිතපත් කරගන්න ගොඩක් පුහුණුවක් ඕනේ. ඒක එක ක්‍රමයක් කියලා පෙන්නනවා. දෙවෙනි එක ආගන්තුක වශයෙන් උත් මේ හිතන්න කියලා තියෙනවා. ආගන්තුක කියලා කියන්නේ දැන් අපේ හිතම ඉදිරිය බැලීම කියලා. දැන් මෙහෙම ඉදිරිය බලපුවාම ඉදිරිය බලපුව ගමන් ඇහැ ක්‍රියාත්මකයි අපි. දැන් ඉදිරියේ තියෙන දේක් අපිට පේනවා. එතකොට හිතන්න කියනවා මේ ඇහැට මේ ආගන්තුක දෙයක් තමයි ඇතුල් වෙන්නේ කියලා. ඒකත් එක ක්‍රමයක්. ඒ කියන්නේ ආගන්තුක නිමිත්තක් නේ පිළිගන්නේ. ඒ එහෙම කියලා හිතන එක. කලින් තිබිච්ච එකක් නෙමෙයි අලුතෙන්. ආගන්තුක විදිහට මේ එළඹෙනවා. දැන් දකුණු පැත්තට ඉස්සරවගම මේ පැත්තේ පේන දේ ආගන්තුකයි. කලින් තිබුණේ නැහැ. දැන් අලුතෙන් ආවේ. කියලා වගේ හිතන ක්‍රමයයි. තුන්වෙනි ක්‍රමය තාවකාලිකයි කියන්නේ. තාවකාලිකයි කියන්නේ මේ දැන් ඇහැරිලා බලද්දි ඉදිරිය හෝ පැත්ත හෝ ඇහැරද බලද්දි පහළ වෙන සිත් තාවකාලිකයි කියලා. ඒ කියන්නේ අපි දන්න චිත්ත වීදියක් යනවා. රූපේ පේන චිත්ත වීදිය යනවා. චිත්තයන් පහළ වෙමින් බිඳෙනවා. ඒ එක එක චිත්තේ තාවකාලිකයි. ඒ ඔක්කොම බිඳිලා. බිඳි බිඳි යන්නේ හැම එකම තාවකාලිකයි කියලා අදහසින් සිහි කිරීම. ඒක තුන්වෙනි එක. ඒක තව ධර්මේ නම් උපමා එහෙම දීලා තිනවා. උදාහරණයක් විදිහට එහෙම අපි හිතමු එක චිත්තයක් හටගත්තා ඒක බිඳුණා. ඊළඟ චිත්තය හටගත්තා ඒක බිඳුණා. ඔය විදිහට චිත්ත වීදිය යද්දී මුල හරියේ චිත්තයන් ඔක්කොම බිඳිලා ඒක හරියට මලගයක් වගේ කියලයි මේ කටුවාව එහෙම පෙන්නන්නේ. මලකෙවල් ගොඩක් දැන් ඉදිරියේ පේන රූපය මෙහෙම පේන්නේ මලකෙවල් ගොඩක් කරා කියලා. මරණයන් ගොඩක් කරා. ඊළඟට එහෙම එන්නලා මේක ජවන් හිත් වලට ආවෙන් පස්සේ එදන චිත්ත වීදිය අගට එන්නේ ජවන් සිතට ආවෙන් පස්සේ ඒකෙන් ඒ පේන රූපය හරහා සතුටක් ලැබෙනවා. පේන රූපය හරහා ඒ වර්ණ රූපයෙන් යම් නිමිත්තක් උපදවලා සතුටක් ලබනවා. ඒක හරියට උපමාවකින් කියන ධර්මයේ ඒක හරියට මෙහෙම මේ
සියලු දෙනාම මියගිය ගෙදරක ප්‍රීති සාජ්‍යයක් පවත්වනවා වගේ කියලා. නච්ච ගීත වරජිත්ත කියලා පෙන්නන්නේ. කියන්නේ ගෙදර හැම දෙනාම මැරිලා ඒ වුණාට අනික් මිනිස්සු ඇවිල්ලා බාහිර අය ඇවිල්ලා ඒ ගෙදර දැන් ලොකු පාටියක් දානවා. ඒ වගේ එකක් කියනවා මේ රූපයක් ඉස්සරහට මෙහෙම පේනකොට අරතරන් විනාශ වීම ගොඩක් චිත්තයන් විනාශ වෙලා ජවන් හිත් ඉපදුනන් පස්සේ ජවන් සිත්වල සතුටක් උපදින්න බලන්නේ. ඒ උපමා ගොඩක් ප්‍රබල එකක් ඒ ගැන හිතන්න. ඒ එතන තමයි අර తాවකාලික කියන අදහස තියෙන්නේ. කියන්නේ හැම චිත්තයක්ම తాවකාලිකයි ඒ ඔක්කොම බින්දෙනවා මියනවා. ඒ අදහසේරම වැළලෙනවා. ඒ වුණත් එහෙම තියෙද්දි ජවන් සිත්වලින් මේකේ විශාල අගයක් මතු කරගෙන මේක ලොකු පාටියක් දානවා වගේ සාජ්‍යයක් දානවා වගේ එකක් කරනවා කියලා. ඒ විදිහට මෙනෙහි කරන්න පුළුවන් නම් ඒක මේ తాවකාලික කියන ධනයට වැටේ. තිරසන්නයි සර්. ඒ උපමාව නම් හරියම ප්‍රබල උපමාවක්. ඒක හරියම වටිනවා. ගොඩක් දැනෙන එකක් ඒක නේද? ගොඩක්ම දැනෙච්ච එකක් සර්. ඒක අටුවාවේ නෝ උපමාවක්. අටුවාවේ කියනවා මෙහෙම ගෙදර සියලු දෙනා මර විදියට මැරිලා ඉන්නේ නැද්දි පිටාය කියලා කියන ආවර්ජන කෘත්‍යයක්නේ කරන්නේ. ජවන් සිතට කලින් සිතෙන් ආවර්ජනය කරනවානේ පරණ දේවා. ඒවා මේකට සම්බන්ධ කරලා මෙතන විනෝද මේ ස්ථානයක් කර ගැනීමක් වගේ ජවන් හිතෙන් එකක් කරනවා. ගොඩක් හිතට දැනෙන උපමාවක්. ඔබතුමිය දෙක හිතට දැනුණා නම් ඒක ගොඩක් වටිනවා. මොකද කෙලින්ම ධර්මයේ අටුවාවෙම සඳහන් කරලා තියෙන උපමාවක් කියන ධර්මයේම තියෙන එක. ඒකෙන් තමයි සත්‍යයක් ගොඩාක් තියෙන අපිට ඒක හොඳටම පපුවටම දැනුණා මේ ඔතනේ උදාහරණයක්. ඒක ගොඩාක් තියෙන එක. නෑ ගොඩක් වෙන් ඔබතුමිට. ඉතින් අර මේ ආගන්තුක මට්ටමේ කියන එකත් ඒකත් හොඳට දැනෙයි ඔයගොල්ලන්ට තව ටිකක් හිතුවොත්. ඒ කියන්නේ මේ දැන් ගෙදරට ආගන්තුකෙක් එහෙම ආවොත් ගෙදරට ආගන්තුකෙක් එනවා වගේ තමයි ඇහැට රූපයක් එන. එතකොට එයාව පිළිගන්නේ කොහොමද? ආගන්තුක කියන කවදාවත් දන්නේ නැති කෙනෙක් එහෙම එනකොට අපි ආරාධනා කරලා කෙලින්ම ගේ ඇතුළට එන්න වාඩි වෙන්න එහෙම කියනවද? එහෙම කියන්නේ නැහැ නේද? ඔයා කවුද? කින්ද? මන්ද? ඇයි ආවේ? මොම විස්තර අහලානේ අපි ගෙට ගන්නේ. ඒ වගේ ඇහැට රූපයක් ඇතුළ වෙනකොට එහෙම විමසන්නේ නැතුව කෙලින්ම යාව ගෙට අරන් කෙලින්ම සැටියම වාඩි වෙන්න දීලා එයත් එක්ක ප්‍රීති සාජ්‍ය පවත්වනවා වගේ තමයි මේ අපි ඇහැට රූපයක් පේනකොට කරන්නේ. කනට සද්දයක් ඇහෙනකොට කරන්නේ. ඒ හැම එකෙන්ම සතුටක් උපද්දන්න උත්සාහ කරනවා. නමුත් එයා හොරෙක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ එතන ආගන්තුක කියන එකේ අදහස ඒකයි. අනාරාධිතව ගෙදරට එන ආගන්තුකෙන්ට අපි ආසන පනවන්නේ නැහැ නේ එකපාර නේද? විස්තර අහන්න ඕනේ. ඒ වගේ ඇහැට රූපයක් ඇතුල් වෙනකොට විස්තර අහන්න ඕනේ. කොහොමද ඇතුල් වුනේ? මොන චිත්තයන්ද පහ වුනේ? මොනවද බිඳුනේ? මේ මහත්තාවකාලික දන්නේ මේ විදිහට විමසන්න ක්‍රමයක් තමයි මේ පෙන්නන්නේ. ඒකත් මතක තියාගන්න. අනාරාධිතව ඇතුල් වෙන අයට කෙලින්ම ආසන පනවල ඒගොල්ලන්ට සත්කාර කරන්න යනවද? නැත්නම් ආයව විමසනවද තව ටිකක් කියන එක. ඇහැට එන රූප, කනට එන සද්ද ඒවා අනාරාධිතව අපේ අනාරාධිතව ඇතුල් වෙන දේවල්. එතකොට කෙලින්ම ඒවත් එක්ක විනෝද වෙන්න යනවාද? එහෙම නැත්නම් ඒව ගැන තව විමසනවාද? විමසනවා කියන විදර්ශනා කරනවා කියලා තේරුම් ගන්න ඕන. ඒකත් පොඩ්ඩක් හිතට දැනෙන්න ඕනේ. අරක දැනුණා නැහැ. ඔය තියෙන අර සම්පජාන්න ක්‍රම මේ සම්පජාන්නේ කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම තමයි ඔය මේ අතරම අසම්මෝහ සම්පජාන්නේ කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම ටික තමයි ඔය පෙන්නුම් කරන්නේ.
එතන මේ ත්‍රිලක්ෂණ වඩනකොට මට ලියන්න බැරි වුණා. අර මං කිව්වාගේ ස්කන්ධ විදිහට කරන්න ඕන නම් ස්කන්ධ අරගෙන කරන්න පුළුවන්. ඒ කියන්නේ ඇහැට රූපයක් පෙනෙද්දී මේ ස්කන්ධ පංචකයක් නේද? රූපය කියලා මේ රූපේ පේනවා කියලා ස්කන්ධ පංචකයක් නේද හැදිලා බිඳෙන්නේ කියලා ස්කන්ධ පහ සිහි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආයතන සිහි කරන්න පුළුවන්. මේ ඇහැ ආයතනයයි මනස එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ කියලා ආයතන දෙකක් ක්‍රියාත්මක වීමක් එතන වෙන්නේ කියලා සිහි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ධාතු විදියට සිහි කරන්න පුළුවන්. කොහොමද රූපය පෙනීම කියන්නේ චක්කු ධාතු, රූප ධාතු, චක්කු විඥාන ධාතු කියන තුනේ එකතු වීම. හරහා ඇති වෙන මානසික ක්‍රියාවලියක් කියලා සිහි කරන එක. අටලොස් ධාතු වලින් ධාතු මොනවද එතන යෙදිලා තියෙන්නේ කියලා බලලා ත්‍රිලක්ෂණ වලට එන්න පුළුවන්. ඉතින් මේ තුන් ක්‍රමයෙන්ම ත්‍රිලක්ෂණ වඩන්න හැකි වෙනවා. මෙතන ධාතු කියන සතර මහා ධාතු නෙමෙයි. මෙතන අටලොස් ධාතු කියන ධාතු මට්ටමයි ගන්න. හොඳයි. උදාහරණයක් අපි අරන් බලමු නේද? මේ ත්‍රිලක්ෂණේ වඩනකොට සර් මේ දැන් ඔය අපිට ඕන දේ නැතුව ඒ කියන්නේ ඇහි ප්‍රසාදයට හැම වෙලාවෙම රූප ගැටෙනවනේ. එතකොට එතන ඒක අනාත්මයේ විදිහට ගන්න එක හරි නේද? අනාත්ම වුණ එක වෙන්නේ. එහෙම ගන්නත් පුළුවන්. එතකොට ස්කන්ධ විදිහටද හිතුවේ එතන? එතන සේ ක්‍රියාව විදිහටද නේද? ක්‍රියාව විදිහට දැන් කනට ඇහෙන ශබ්ද ප්‍රසාදේ තියෙනකන් අපිට ඕන වුණත් අපි කැමති වුණත් අකමැති වුණත් ආයතන ටික හරහා අපිට ඒව ලැබෙනවනේ. එතකොට ඒකේ අනාත්මය දකින්න පුළුවන් නේද? ඔව් එහෙමත් පුළුවන්. ඒකත් හොඳ අදහසක්. හොඳ අදහසක් ඒක. ඒ කියන්නේ අර ධර්මයේ සඳහන් වෙන එකකුත් මට මතක ඊට ටිකක් කිට්ටුවෙන් යන ඒක තියෙන්නේ අර කම්බරේ ගන්නකො කනේ බෙරේ කම්බරේ නිකන් ඔහේ ඉබේ වැයෙන බෙරයක් කියලා කියන්නේ. කොහොමත් ඒක වැයෙමින් තියෙන්නේ සද්ද නිකුත් කරමින් තියෙන්නේ. ඉතින් අර ඒකට ඒව මෙව වැදිලා ගල් මුල් වැදිලා සද්ද නිකුත් වෙන එක ස්වභාව ධර්මය කියලා. ඒක කම්බරේට ඔහේ වැහෙන්න දෙන්න කියලා ඒ ධර්මයේ සඳහන්. ඒක මම හිතන ඔබතුමිය කිව්ව එකමයි කියලා මට හිතෙනවා. ඒවා අනාත්මව සිද්ධ වෙන වැයීම් ටිකක් කියලා. ඒකද එතන ඒකට කිට්ටුවෙන් යන එකද අදහස් කරේ? එහෙමයි සර්. ඔව්. ඒක ධර්මයට ඉතාම ගැලපෙනවා එහෙම හිතන එක. මොකද මම දැකලා තියෙනවා ධර්මයේ එහෙමත් සඳහන් වෙන තැන්. ඒ කියන්නේ කම්බරේට ඔහේ වැයෙන්න දෙන්නේ. ඒකට ඒකෙන් හොඳ සද්දාවත් නරක සද්දාවත් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒ වගේම ඇහැට ඔහේ රූප වැදෙන්න දෙන්න හොඳ ඒවාවත් නරක ඒවාවත් ප්‍රශ්නයක් කරගන්න එපා. ඒ වගේ අර එතන අනාත්ම ලක්ෂණය තමයි මතුවෙන්නේ. මම බොහොම පිං එක මතක් කරලා දුන්නට. මම ප්‍රැක්ටිස් කරන්නේ ඒ විදිහට සර්. ඒක නිසයි ඒක මතක් කරේ නේද? ඒක ගොඩක් හොඳයි. අනික් අයටත් ප්‍රයෝජනවත් වෙයි මට හිතෙනවා. දැන් මේ අසම්මෝහ කොටස අපි තව ටිකක් එනම් බලමු. ඊට පොඩ්ඩක් කලින් මේ ප්‍රශ්නෙත් මෙතෙන්ට අදාළ නිසා ඒක මෙතෙන්ට අරගන්නම්. ඊළඟට අර අසම්මෝහයට යන්න. මේ අහලා තියෙන ප්‍රශ්නේ තිබුණේ සම්පජන්න භාවනාවේ ඒක දිනේ පුරා වැඩනකොට විදර්ශනා මනසිකාර ලෙස ක්‍රියාකාරකම් වල අනිත්‍ය දුක්ඛ අනාත්ම විරාග ආදී ලෙස ඒ සංඥා අනුපිළිවෙලින්ම එහෙම මනසිකාර කරන්න ඕනේද කියලා. ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. ඒ අනුපිළිවෙලටම එහෙම කරන්න ඕනේද? එහෙම නැත්නම් දවස පුරාම එක එක සංඥාව මාරු කරමින් මනසිකාර කරන්න පුළුවන්ද කියලා. උදාහරණයක් විදිහට දීලා තියෙනවා අනිත්‍ය සංඥාව ටික වෙලාවක් මනසිකාර කරලා ඊට පස්සේ අනාත්ම සංඥාවට මාරු වීම වගේ දෙයක් කරාට කමක් නැද්ද කියලා. ඒක කමක් නැහැ. ඉතින් අර Tamanට වැඩෙන්නේ කොමත්ද ඒක මුලින් කරලා ඉන්නවා. ඔක්කොම සංඥා එකපාර වඩන එක එකක් පස්සේ එකක් වඩන එක වගේ
තමන්ට ඒක බාධාවක් නැත්නම් කරදරයක් වගේ තේරෙනවා නම් එහෙම කරන්න යන්න එපා. ඒක සංඥාවක් අරගෙන ඒක තව ටිකක් කල් කරන්න ඒකම වැඩෙනකම් කරන්න ඊට පස්සේ අනෙක් සංඥාවට යන්න පුළුවන්. එදත් මම මතක් කරන්නේ නැති මෙහෙම දෙයක් මම ඒක එදා කිව්වේ අර මේ ගෝචර සම්පජන්නේ කියන්නේ මේ දැන් කය නම් අපි තෝරගත්තේ කාය අනුපස්සීව ඉන්න නම් තෝරගත්තේ ඒකේ මේ ඕන සංඥාවක් ගන්න පුළුවන් මේ සංඥා තුන ගැන මම කලිනුත් සඳහන් කරා නිත්‍ය දුක්ඛ අනාත්ම මේවා ස්කන්ධ විදියට හෝ ධාතු විදියට හෝ ආයතන විදියට අරගෙන අනිත්‍ය වඩන්න පුළුවන් කය තෝරගෙන දුක්ඛ වඩන්න පුළුවන් අනාත්ම වඩන්න පුළුවන් මේවා අතර මාරු වෙන්නත් පුළුවන් දැන් මේ ප්‍රශ්නේ අහලා තිබුණේ අනිත්‍ය සංඥාව අරගෙන අනාත්ම සංඥාවට මාරු වුණාට කමක් නැද්ද කියලා කමක් නැහැ ඒක කිසිම වැරද්දක් නැහැ නමුත් නිවැරදිම ක්‍රමයේ ධර්මයේ සඳහන් වෙන එකත් මෙතනදී සඳහන් කරන එක වටිනවා මොකද මේකේ යම් අනුපිළිවෙලක් තියෙනවා ඉතින් ඒ අනුපිළිවෙල මග නොහැරගත්තොත් හොඳයි කියලා මම යෝජනා කරනවා මොකද අනුපිළිවෙල බුද්ධ වචනේට යන්න බුදුහාමුදුරුවෝ යම් කිසි තර්කානුකූල ක්‍රමයක් දේශනා කරන්නේ යමක් බිඳිලා යනවා මුලින් බලලා ඒක අනිත්‍යයි කියලා තීරණය කරන්න ඊළඟට දේශනා කරන්නේ යදනිච්ඡං තං දුක්ඛං කියලා ඒතර අනිත්‍යයි කියලා යම් කිසි කෙනෙකුට වැටහුණා නම් යමක් අනිත්‍යද ඒකේ දුක්ඛ ස්වභාවය තියෙනවා. ඒ කියන්නේ සමුදය වේ ස්වභාවයේ පීඩාව තියෙනවා කියලා තර්ක කරන්න. ඒ තර්කානුකූලව ඒක ගන්න කියලා කියනවා. යන්ද යන් යද යමක් අනිත්‍යද දුක්ඛද තදනත්තා කියලා. ඒක තුන්ගිනියටයි දෙන්නන්නේ. ඉතින් බුද්ධ වචනේම තියෙන්නේ යම්කිසි අනුපිළිවෙලකට. ඉතින් ඒ අනුපිළිවෙල යනවා නම් ගොඩාක් හොඳයි. නමුත් අනුපිළිවෙලේ නැතුව මාරුණා කියලා ඒක ප්‍රශ්නයක් කරගන්න එපා තමයි එහෙම ලේසෙනා මං කිව්වේ වැටුණාද නැහැ බුද්ධ වචනේ හැම වෙලේම සූත්‍රවල තියෙන්නේ අනිත්‍ය සංඥාව ගන්න ඊළඟට යමක් අනිත්‍යද එහෙනම් ඒකේ මේ සමුදය වේ පීඩාව තියනා නේද ඊළඟට හිතන්න කියනවා යමක් අනිත්‍යද ඒ කියන්නේ බිඳෙනවද ඒකේ සමුදය වේ පීඩාව තියනවද ඒක විපරිණාමත් වෙනවද එහෙමනම් එහෙම ඒක කොහමද මගේ වසඟේ තියෙන එකක් වෙන්නේ? ඒක අනාත්මයි නේද කියලා හිතන්න. ඒ ක්‍රමේ ගොඩාක් පිළිසිදුයි එහෙම හිතනවා නම්. ගොඩාක් බුද්ධ වචනෙට කෙලින්ම අනුගතයි. ඒ නිසා ඉතින් මම එහෙම යෝජනා කරන්න කැමතියි. එහෙම හිතන්න කියලා. නමුත් කෙනෙක් කැමති නම් ඉතින් දුක්ඛ සංඥාව අමාරුයි වගේ නම් ඒක නැතුව අනිත්යෙන් අනිත් අනාත්ම මත මාරු වෙන්න ඒක වරදක් කියන්න බෑ. දුක්ඛාරය සත්‍ය මග අරගන්නද හදන්නේ කියලා පොඩ්ඩක් කල්පනා කරන්න ඕනේ එතන. ඒ නිසා ටිකක් බලන්න හිත තමන්ට වංචා කිරීමක්ද මේ කරන්නේ කියලා. නමුත් අනිත්‍යයෙන් අනාත්ම වලට මාරු වෙන එකේ වැරද්දක් මම දකින්නේ නැහැ. නියම බුදු වදනටම ඒ බුදුහාමර ඉදිරිපත් කරන තර්කානුකූල ක්‍රමයටම ගියොත් තවත් වඩාත් හොඳයි කියන එක තමයි මෙතනදී කියන්න අදහස් කරන්නේ. මොකද අනිත්‍ය බව සාක්ෂියට තියාගෙන තමයි හැමලෙම සාක්ෂියක් වනේ පදනමක් වනේ අනිත්‍ය බව සාක්ෂියට තියාගෙන තමයි දුක්ඛ සංඥාව ගන්න. අනිත්‍ය දුක්ඛ විපරිණාම කියන තුනම සාක්ෂියට තියාගෙන තමයි අනාත්ම සංඥාව ඒකෙදී ප්‍රඥාව වැඩෙනකොටත් පෙන්නනවා අනිත්‍ය සංඥාවේදී වැඩෙන ප්‍රඥාවට කියන්නේ ජවන ප්‍රඥාව කියලා. ජවන ප්‍රඥාව කියලා. ඊළඟට දුක්ඛ සංඥාවේදී වැඩෙන ප්‍රඥාවට තව නමක් කියනවා. මට ඒක දැන් මතක නැහැ කිලිම්ම. අනත්ත මම විශේෂයෙන් ගත්තේ අනත්ත සංඥාවේදී කියන්නේ මහා ප්‍රඥාව කියලා. ඒ කියන්නේ අර කලින් ප්‍රඥා දෙකම මේකට කියන්නේ නිබ්බේධික නම් මතක් වුණා. නිබ්බේධික ප්‍රඥාව වැඩෙනවා කියලා මේකට කියන්නේ මහා ප්‍රඥාව කියන්නේ මේ ජවන් ප්‍රඥාව නිබ්බේධික ප්‍රඥාව දෙකම ඉදිරිපත් කරගෙන තමයි මහා ප්‍රඥාවට යන්නේ. ඒක නිසා අර ඒ අනුපිළිවෙල කඩා නොගත්තොත් හොඳයි කියලා ඉතින් ආයිමත් මතක් කරනවා.
මං කියන හැදෙනදී පැහැදිලිද දන්නේ නැහැ. ආ විශාක මහත්මිය මොකක් කරේ අහන්න. ආ තිරුවන් සරණයි කිත්‍රි මහත්තයා. තිරුවන් සරණයි. ඔයතන අනිත්‍ය දකිනකොට පරමාර්ථ ධර්මවල අනිත්‍ය බලන එක නේද මම එතනින් නේද ඒක අනිත්‍ය බලලානේ එතනින් නේ දුක ඒ විදිහට යන්න ඕන කියලා එහෙම නැත්තම් නිකන් ඒක එක්කෙනාගේ මටමන වෙනස්න දැන් අනිත්‍යට අපි කියවන අර වැයවීමනේ අපි බලන්නේ හැම වෙලේම වැයවීම බලන්න පුළුවන් අධීර තුනකට සමහර අයවට විශේෂ වෙන්නේ අර පළවෙනි මාධ්‍යරේ කියන්නේ අපි ඒකට කියුවේ වචන තුනක් මම ඒ වචන තුන ආයේ කියන්න මොන හරි දෙයක් සමුදේ වෙනකොට අපිට පුළුවන් ඒ සමුදේ වීම ෂණ වශයෙන් බලන්න සන්තති වශයෙන් බලන්න අද්දාන වශයෙන් බලන්න ඉතින් සමහර අයට ෂණ වශයෙන් ඒ පරමාර්ථ ධර්ම බලන්න බෑ ඒගොල්ලන්ට පුළුවන් අද්දාන වශයෙන් අනිත්‍ය බලන්න ඒකේ වැරද්දකුත් නැහැ තව සමහර අයට පුළුවන් සන්තති බලන්න සන්තති කියන්නේ ඊට වැඩිය කුඩා කාල පරාස තව සමහර අයට පුළුවන් ගොඩක් ප්‍රඥාව තියෙන අයට ෂණ වශයෙන් බලන්න ඉතින් මේ තුනෙන්ම අනිත්‍ය තමයි එන්නේ තුනම බලනවා නම් ගොඩක් හොඳයි කියන්නේ අපි කිව්වේ අර මොන හරි දෙයක් සමුදේ වෙන්නේ කෙලෙස් කර්ම ආහාර කියන මට්ටම් තුනකින් කියලා කෙලෙස් මට්ටම, කර්ම මට්ටම, ආහාර මට්ටම. ඒ තුනෙන් සමුදේ වෙනවා. ඒ තුන බිඳීමෙන් තමයි බිඳෙන්නේ. එතකොට ආහාර මට්ටම බිඳීමේදී ක්ෂණ බිඳීම්, කර්ම මට්ටම බිඳීමේදී සන්තති බිඳීම්. ඊළඟට අද්දාන වශයෙන් කෙලෙස් මට්ටම බිඳීමේදී අද්දාන වශයෙන් කියලා මේ මෙතන මම මේ දැම්මේ අර එක එකනට විශේෂ වෙන මට්ටම. සමහර අයට ක්ෂණ මට්ටමම විශේෂ වෙනවා. එතකොට එයාට පරමාර්ථ ධර්මම බලන්න පුළුවන්. තව සමහර අයට මේ පරමාර්ථ ධර්ම බලන්න තරම් මනස සියුම් මදි, සමාධිය මදි. ඒ නිසා එයා යම්කිසි සන්තතියක් බලනවා. සන්තතිය කියන්නේ යම් කුඩා කාල පරිච්ඡේදයක් තුළ හට ගැනීම බිඳීම් බලනවා. ක්ෂණ නෙමෙයි ඊට වැඩිය දැන්. උදාහරණයක් විදිහට අපි දැන් ඉදිරිය බැලීමේදී යම්කිසි ඇහැට රූපයක් පෙනිලා ඒක බිඳනවා. ඊට පස්සේ මේ පැත්ත බලපුවහම ඇහැට රූපයක් පෙනිලා බිඳනවා. ඒකට අර සන්තති දෙකක්. අර සන්තති ඉවර වුණා මේ සන්තතිය පටන් ගත්තා. මේ සන්තතියක් බිඳනවා. ඒ විදිහට බලන්න පුළුවන් අනිත්‍ය. තව සමහර අය දීර්ඝකාලීනව බලන්න පුළුවන්. දීර්ඝකාලීන කියලා කියන්නේ අද්දාන. එතනදී ඇයට බලන්න පුළුවන් මේ ඇහැ, මනුස්ස ඇහැ ටික කාලෙයි මේක යම් කර්ම විපාකයක් විදිහට දැන් තියෙනවා ඒ කර්ම විපාකේ ඉවරුනහම මේ ඇහැ ඉවරයි වෙන හැක්තිය ඒ ඇහෙන් ඊට අදාළ රූප කාලයක් වෙනවා ඊට පස්සේ ඒක නැති වෙනවා කියලා සසරේ අද්දාන වශයෙන් දීර්ඝකාලීන වශයෙන් ඇසේ අනිත්‍ය බලන්නත් පුළුවන් ඒකින්ද අපිට කෙනෙකුට නියම කරන්න බෑ ඔයා මේ මට්ටමෙන් ම බැලිය යුතුයි කියලා ඒ මට්ටම් තුනම බලන්න උත්සාහ කරන්න එතකොට ටිකෙන් ටික තමන්ට අර ෂණ මට්ටමේ බිඳීම් ඒ කියන්නේ පරමාර්ථ ධර්ම ෂණ මට්ටමේ බිඳීමට ලක් වෙන හැටි අවසානයේ බලා ගන්න පුළුවන්. ආ වොම් තින්ක්ස් මාත්ම අර එහෙම බලනකොට පොඩ්ඩක් කෙනෙකුට කියන්න පුළන්නේ නරක දෙයක් හොඳ වෙන එක දුකක් නැහැ කියලා වගේ යන්න එතන තමයි ප්‍රශ්න ඇති වෙන්නේ දැන් ඔලුක එක්කමක් හරි බඩගින්නක් හරි අනිත්‍ය වුණාම ඒක හොඳයි කියලා ගන්න අයත් ඉන්නවනේ ඉතින් එහෙම ඒවා ටිකක් ඒකට අර බ්‍රොස්ව ගත්තාම ටිකක් එහෙම වෙන්නත් පුළුවන් නිසා මම ඇහුවේ බොම්පින් ආ හරි පැහැදිලි ඔව් එහෙම වරදින්නත් පුළුවන් ඉතින් අර ඒක තමයි රචන මට්ටමේ බලන්න පුළුවන් නම් ඒක තමයි හොඳම ක්‍රමය කියන්නේ හොඳම තීක්ෂණ ප්‍රඥා තියන අයගේ ක්‍රමය ඒකයි අර ඒ මට්ටමටම හිත සමාධිය එහෙම සියුම් නැත්නම් අනික් මට්ටමින් හෝ අපි සමුදේ වේ බලන්න වෙනවා ඉතින් අපි අනික් එක තමයි එතන ගන්න යන්නේ ඔතන ගොඩක් ඔය කිව්ව අදහසේ වැරද්ද තියෙන්නේ මෙන්න මෙහෙම වැරද්දක් තමයි එතනදී වෙන්නේ ඒ කියන්නේ අපි හිතමු දුක් වේදනාවක්
සනීපයක්ෙම දුක්ඛ වේදනාවක් හට ගන්නවා. ඊට පස්සේ දුක්ඛ වේදනාව බිඳිලා යනවා. එතකොට කෙනෙක් හිතනවා එහෙනම් දුක් දැන් දුක ඉවරයිනේ. එහෙනම් ඒ දුක්ඛ වේදනාව ඒ බිඳිලා යෑම හොඳයිනේ කියලා. ඉතින් අර ඒක තමයි අර වරදින තැන. අපි බලන්නේ ඒක නෙමෙයි. හැමදේම බිඳිලා යන එක. හැමදේම බිඳිලා යන එක තමයි ධර්මතාවය කියන්නේ. ඒකයි අනිත්‍ය බලනවා කියලා කියන්නේ. එතන අර අපි උපේක්ෂාවෙන් බලන්න ඕනේ. දුක්ඛ වේදනාවක් බිඳිලා යනවා. සුඛ වේදනාවක් බිඳිලා යනවා. දුක්ඛ සුඛ වේදනාවක් බිඳිලා යනවා. හැම එකම බිඳිලා යනවා. ඉතින් අන්නේ එහෙම එහෙමයි හිතනවා. නැත්නම් දුක්ඛ වේදනාව සුඛ වේදනාවට ආසකේන දුක්ඛ වේදනාව බිඳිලා යන එකට කැමති. යාර එහෙම එකකට ආස වෙලා අනික දිහා නෙමෙයි බලන්නනේ අපි උපේක්ෂා මට්ටමින් බලන්නවා. උපේක්ෂාවේ හිත පිහිටවල තමයි බලන්න ඕනේ. එතකොට එහෙම වරදින්නේ නැහැ. ඔව් මහත්මයා අතන අර ශන මට්ටමේදී ආහාර කියලා කියන්නේ ස්පර්ශ ආහාර නේද? කබලින්කාර ආහාර නෙමෙයි දැන් විශ්නේ. කබලින්කාරත් ශන තමයි. ඒ ආහාර ජාති ඔක්කොම ෂණ. කබලින්ක ආහාර කියන්නේ සුකුම රූපයක් නේ, තද රූපයක් නේ. මේක ෂණ මට්ටමේ මනසේ ක්‍රියාත්මක වෙන ආහාරය. අපි මේ කබලින්ක ආහාර කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ පාම් බත්තර මේවනේ, ඒව නෙමෙයි කබලින්ක ආහාර කියන්නේ. ඒව රළු දේවල්. කබලින්ක ආහාර කියන්නේ සුකුම රූපයක්. ඒක ෂණ මට්ටමේ තමයි ක්‍රියාත්මක වෙන්නේ. හැම රූප කලාපයක්ම උපදින්නේ කබලින්ක ආහාරය වනේ ෂණ වශයෙන්. මාත්ම එතන අර ප්‍රබලව දකින්න පුළුවන් ස්පර්ශ ආහාර කියලා මට හිතෙන්නේ. මොකද දැන් සාමාන්‍යයෙන් දෙයක් පේනවා නැත්නම් දකිනවා, පේනව නොපේනව, පේනව පේනින්නේ පෙනින් නොපෙනේ, පෙනින් නොපෙනේ යන්නේ. නැත්නම් රූපයක් හැම වෙලාවෙම දකිනවා ඇති වෙනව නැති වෙනව ඇති වෙනව නැති වෙනව දකින්න කියන්නේ ස්පර්ශයෙන් නේද කියලා. එතන ප්‍රබලව තියෙන්නේ ස්පර්ශ ආහාරය. ඔව් නමුත් ඉතින් රූප කලාප ඇති වෙන්නේ ස්පර්ශ ආහාරයෙන් නෙමෙයිනේ. එහෙම ගන්න කිව්වොත් අපිට රූප තේරුම් ගන්න බැරි වෙනවානේ. වේදනා තේරුම් ගන්න පුළුවන් ඔය ක්‍රමයට. සංඥා තේරුම් ගන්න පුළුවන්, සංකාර තේරුම් ගන්න පුළුවන්, රූප තේරුම් ගන්න බැරි වෙනවා. කොහොම ගියොත් අපිට රූප ඇති වෙන්නේ ඇයි, රූප කලාප බිඳෙන්නේ ඇයි කියලා උත්තරයක් නැති වෙනවා. ඒ රූප කලාප ඇති වෙන්නේ ස්පර්ශයෙන්, රූප කලාප බිඳෙන්නේ ස්පර්ශයෙන් නෙමෙයිනේ. දැන් අපි හිතමු ගහක රූප කලාප ඇති වෙනවා බිඳෙනවා හැම වෙලෙම. පොළවේ රූප කලාප ඇති වෙනවා බිඳෙනවා. ඉතින් ඒකට උත්තරයක් නැහැ නේද? එතකොට ස්පර්ශයක් සිද්ධ වෙන්නේ නැහැ නේද? ඒකින්ද එහෙම ගන්න එපා, හිර වෙනවා එතකොට. හරි හරි මාතේ වැටුණා ඒක. ඒ කියන්නේ මම බැලුවා මේ වේදනාව වගේ දෙයක් කියලා ඉතින් තේන්නේ නේද? ඔව් වේදනා සංඥා සංකාර වලට හරි. වේදනා සංඥා සංකාර වලට ස්පර්ශ තමයි ආහාරය. නමුත් රූපේට ආහාරය ස්පර්ශ නෙමෙයි, කබලින්ක ආහාරය රූපේට ආහාරය. ඒක සුකුම රූපයක්. ඒ කියන්නේ ඒක මේ හැප්පෙන රූපයක් නෙමෙයි කබලින්ක ආහාරය කියන්නේ. අර ඕජාව වගේ එකක්. ඒතර කබලින්ක ආහාරය කිව්වම බත් පාන් ඒක සම්මුති වශයෙන් අපිට ගන්න පුළුවන්. බත් පාන් කැඳ සම්මුති කබලින්ක ආහාර. නමුත් සම්මුති නෙමෙයි අපි එතන ගන්න ඕනේ අර සසම්බාර කියන මට්ටම. සසම්බාර කියද්දී ඒක ඕජාවක්, සාරයක් විතරයි. නෑ ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා. එතන මං කී කියා හිටියා පොවෙතෙන්ට ගියෝ. අපි කය කියන එක අරගෙන ස්කන්ධ ධාතු ආයතන විදිහට තමන් කැමති විදිහකට තෝරගෙන අපිට අනිත්‍ය සංඥාව, දුක්ඛ සංඥාව, අනිත්‍යෙන් දුක්ඛ සංඥාව, දුක්ඛෙන් අනාත්මයට එනවා නම් හොඳයි කියන එකයි මම කිව්වේ. ඒක මොකද ධර්මයට ගොඩාක් ගැළපෙන්නේ. ගොඩාක් තැන්වල අර යදනිච්ඡන් තන් දුක්ඛන් යන් දුක්ඛන් තදනච්චා කියලා විදිහට තමයි බුදුහාමුදුරුව විස්තර කරන්නේ. ඊට අමතරව අනිච්චේ දුක්ඛ සංඥා, දුක්ඛේ අනත්ත සංඥා කියලා හැම සංඥාවක් පවා විස්තර කරන්නේ. අනිත්‍ය දේහි දුක්ඛ, දුක්ඛ දේහි අනාත්මය කියලා තමයි බුද්ධ වචනේ හැම වෙලෙම තියෙන්නේ. ඉතින් ඒ නිසා අර ගොඩක් වෙලාවට අර
ඒ අනුපිළිවෙල කඩලා අපිට භාවනා කරන්න හිතුණාට ඒක සුදු සුද කියලා පොඩ්ඩක් තමන්ගෙන් විමසන්න කියන එක තමයි මම මේ ආය එදත් කිව්ව අදත් කියන්න හදන එක. අපේ හිත හිමීම මේ දුක්ඛ සංඥාව මගහැරලා ගිහිල්ලා චතුරාර්ය සත්‍යයේ පළවෙනිම සත්‍යය මගහරින්නද දන්නේ හදන්නේ. වංචක ධර්මයක්ද දන්නේ ක්‍රියාත්මක වෙන්නේ හිතේ කියලා අන්න එහෙම විතර හිතලා බලන්න ඕනේ. එහෙම ඒ සමහර සංඥා මගහැරලා යන්න හිත උත්සාහ කරනවා නම් එක එක ඊළඟට එතන අහලා තිබුණ ප්‍රශ්නේ මේ විදිහට පල්ලෙහාට මේවා නිබ්බිදා විරාග නිරෝධ පටිනිස්සග්ගම බලන්න ඕනේද කියන එක. එහෙම අගටම බලන්න ඕන එකමක් නෑ. දැන් සමහර කෙනෙක්ගේ හිතේ මේ හරියට විතර බලලා එයා නවත්තන්න පුළුවන් මේ ටික පස්සේ බලනවා කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. පටිනිස්සග්ගයට වෙනකම්ම බලාගෙන යන්න කියලා නීතියක් එහෙම නෑ. ඊළඟට අපි යමක් රිපීට් කරොත් විතරයි අපිට මේ යම් කිසි ඇක්ෂන් එකක් රිපීට් කර කර බැලුවොත් තමයි මේ හතරට මෙහෙම මේ පැත්තට යන්න පුළුවන්. එදත් අපි කිව්වා සක්මනේ ටිකක් වෙලා ඉන්නකොට ප්‍රීතිසුඛ මතුවෙනවා. එතකොට මේකට යමාරු වෙන්න පුළුවන්. ඊළඟට හිතම තැම්පත් වෙනවා. එතකොට මේකට මාරු වෙන්න පුළුවන්. ඊළඟට ධම්මානුපස්සනාවට මාරු වෙන්න පුළුවන්. හැබැයි හැම එකටම රිපිටීෂන්ස් ගොඩාක් කරෙන්න ඕනේ. රිපීට් වෙන්නේ නැති අර වන් ටයිම් වගේ හිස හැරවලා බලන එකක් වගේ වැඩකට මෙතනින් පල්ලෙහා පැත්තට මිස මේ පැත්තට යන්න අමාරුයි. මේ පැත්තට යන්න වෙන්නේ. ඒ පැත්තට යනකොට අර ඔක්කොම සංඥා මේ පටිනිස්සග්ගයට යනකම්ම ගන්න කියලා එකක් නැහැ. ඕනනම් සංඥා දෙක තුනක් කරන් අතර කරතේ. හැබැයි අර අහලා තිබුණ ප්‍රශ්නේ තිබුණේ අනුපිළිවෙල කැඩුවට කමක් නැද්ද කියලා. ඒකට තමයි මම මේ දුන්න උත්තරේ. අනුපිළිවෙල කඩන්න එපා කියලා තමයි මම නම් ඉල්ලන්නේ. ඒ මොකද ධර්මයේ ගොඩාක් කොච්චර කිව්වත් හම්බෙන්නේ ඔය අනුපිළිවෙලමයි. ඒ නිසා අනුපිළිවෙල කඩන්න හිතට අවස්ථාවක් නොදී හිටියොත් තමයි හොඳ. අනුපිළිවෙලේ අගටම යන්න ඕනේ කියලා එකක් නැහැ. දැන් අපි හිතමු අනිත්‍ය දුක්ඛ අනාත්ම විතරක් මෙනෙහි කරලා කෙනෙකුට අදට ඒ ඇති කියලා නවත්තන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. පස්සේ අනික් ඒවා ටික වැඩෙන්න පුළුවන් වෙනවා. නමුත් අපි හිතමු කෙනෙක් අනිත්‍ය සංඥාව ගත්තා, ඊළඟට කෙලිම විරාගයට ගියා, කෙලිම පැටිනිස්සග්ගයට ගියා. ඒ වගේ වැඩ එච්චරම සුදුසු නැහැ කියන එකයි මට හිතෙන්නේ. මොකද මේ හැම එකම අර කාරණා ගොනු කිරීමකට යන්නේ. එක සංඥාවක පදනම වෙන්නේ ඊට මුලින් සංඥා. ඒ හැම වෙලේම එකක් පස්සේ එකක් තර්කානුකූලව ගොනු වෙලා තමයි හිතේ සංඥා පිළිගන්න තැනට හදලා තියෙන්නේ ධර්මයේ. ඒ නිසා ඒ අනුපිළිවෙලවල් හිතට ඕන ඕන විදිහට වෙනස් කරන්න නොදී හිටියොත් වඩා හොඳයි කියලා යෝජනා කරනවා. සර් තෙරුවන් සරණයි සර්. සමා වෙන්න මේ අර කබලින්ක ආහාරය ගැනම පොඩි ප්‍රශ්නයක්. කබලින්ක ආහාරය සර් මන ආයතන පරියාපන්න සුකුම රූපයක් නේ. එතකොට කොහොමද සර් ගහකට ආහාරය වගේ අර්ථ දක්වන්නේ? මම දැන් ගහගෙනත් අපි මනසෙන් හිතන්නේ නේද? උඩේ ගහේ වැඩි වීම කියන එකත් අපි ගන්නේ අර විදියට. දැන් කොටින්ම එතන තියෙන්නේ ගහක් කියන එක බව අපේ මනසේ සංකාරයක්. බාහිරව තියෙන දේවල් ගැන අපි හිතපු ටිකක් තමයි අපේ හිතේ තියෙන්නේ. එතන සැබෑවටම තියෙන්නේ මොනවද කියලා දැනන කෙනෙක් නැහැ ඇත්තට. දැන් ගස් ගල් ඉරහඳ කියන ඒවා අපේ හිතේ තියෙන සංඛාර. ඒ කියන්නේ හිතපු දේවල්. ඒක ටික පිළිගන්න අමාරුයි වගේ. නෑ සර් මං හිතන්නේ ඔක සර් කලිනුත් කියලා තියෙනවා දැන් මතක් වුණේ ආය කියද්දී. දැන් අපි කියන්නේ අර අපි හිතන කියන කරන දේවල් තමයි සංකාර කියලා. මං ඒක ලියන්නම්. අපි හිතන කියන සහ කරන දේවල්. අවිද්‍යා තෘෂ්ණා සහගතව හිතන කියන කරන දේවල් තමයි සංකාර.
එතකොට අවිද්‍යා තෘෂ්ණා සහගතව අපි හිතපු දේවල් තමයි ගස්ගල්, හිරහඳ, මහ පොළව, ගොඩනැගිලි ටවුන් ඒ ඔක්කොම. ඒවා සේරම සංඛාර. එතකොට ඒ සංඛාරයන් අර සමුදය වෙන්නේ ආපහු අවිද්‍යා තෘෂ්ණා කර්ම ආහාර කියන හතරේ. එහෙම ගත්තොත් ඒ ප්‍රශ්නේ ලෙහෙනවා නේද? ඔව් සර්. සතරොන් සර්නේ මේ දැන් මෙතන අනේ තිරණසින් දාන්නේ මේ දැන් අර සූත්‍රේ තියෙනවානේ සබ්බේ ධම්මා පස්ස සමුදයා කියලා. එතකොට අපි කිව්වොත් එහෙම රූපය කබලින්කාර ආහාරය නිසා හට ගන්නවා කියලා එම් සූත්‍රේ නම් තියෙනවා. ඒ වුණාට ඒකත් පස්සේ නිසා නෙවෙයිද කියලා ප්‍රශ්නයක් එනවානේ. සීලුම ධර්ම මේ ස්පර්ශයෙන් හට ගන්නවා නම් සර් ඒක කොහොමද අපි වටහා ගන්න? ඒ කොයි සූත්‍රයද? මට ඒ සූත්‍රයේ කන්ටෙක්ස්ට් එක පොඩ්ඩක් බලන්න වෙනවා. එහෙනම් ඒක මන ධම්ම කියන දෙක ගැන නේද ඔය කියවෙන සූත්‍රය? මට හිතෙන්නේ මනස සහ නැස මේ මට සූත්‍රය නම මතක නෑ. අර සබ්බේ ධම්මා වේදනා සමෝසරණ අර සතිය අධිපති, සතිය තමයි අධිපති. අන්න ඒ සූත්‍රයේ තියනවා නේද මේ සියලුම ධම්ම පස්ස සමුදය නිසා? ඔව් ඒක තමයි මම අහුවේ. ඒ කියන්නේ මේ මන සහ ධම්ම කියන දෙකේ මේ ධම්ම ගැන ය කියවෙන්නේ. ඉතින් මේක අර ස්පර්ශය මනෝ සම්පස්සයෙන් තමයි ඒක සමුදේ වෙන්නේ කියන එකයි කියවෙන්නේ. එතන මේ මනෝ සම්පස්සය ගැන කියවෙන තැනක් කියලා මට මතක නෑ. තව පොඩ්ඩක් ආයෙ කියවන්න ඕනේ. ඒක කින්දිට්ටික සූත්‍රය, කින්දිට්ටික සූත්‍රය නෙවෙයි නේ ඒක. අනිපින්ඩික සබ්බ සූත්‍ර මට මතකයි සර්. යනකොට මම චුට්ටක් ඒක බලන්න ඒක පොඩ්ඩක් බලමු. ඒක මනෝ සම්පස්සය ගැනද කියවෙන්නේ කියලා චුට්ටක් බලමු. මට හිතෙන්නේ මනෝ සම්පස්සය ගැනයි කියවෙනවා ඇත්ත කියලා. මෙතන සර් මේ රූපය කබලින්කාර ආහාරය නිසා හට ගන්නවා කියන එක චුට්ටක් පැහැදිලි කරලා දෙන්න. ඒක මේ දැන් අපි අර ලේ ධාතුව නිසා මේක හට ගන්නවා කියන එකද? ඒ කියන්නේ දැන් කබලින්කාර අපි මේ ගන්න රළු ආහාරය නිසා තමයි ලේ ධාතුව හැදෙන්නේ. ඒ ලේ ධාතුවෙන් තමයි මේ මනුස්ස රළු ශරීරය හැදිලා තියෙන්නේ. ඒ වගේ දෙයක හිතන්න ඕන. එතන කියවෙන්නේ රූප කියන, ඒ කියන්නේ සතර මහා ධාතුව සහ එයින් උපාදාය වෙච්ච වර්ණ, සද්ද, ගන්ධ, රස, පොට්ටබ්බ කියන හැම එකම කබලින්කාහාරයෙන් තමයි මූලික ප්‍රත්‍ය වෙලා තියෙන්නේ. කබලින්කාහාරයේ ප්‍රත්‍යයෙන් තමයි සතර මහා ධාතු සහ උපාදාය රූප ටික ඔක්කොම තියෙන්නේ. සතර මහා ධාතු හතරයි, ඒකෙන් උපාදාය වෙච්ච රූප ටික සේරම කබලින්කාහාර ප්‍රත්‍යයෙන් තමයි තියෙන්නේ කියන එකයි ධර්මයේ සඳහන්. සතර මහා ධාතුවත් ප්‍රත්‍ය නැතුව තියෙන එකක් නෙමෙයි කියලා කියන්නේ. ප්‍රත්‍ය නැතුව තියෙනවා නම් ඒක නිත්‍ය වෙන්න එපා නේද? එහෙමයි සර්. එතකොට එතන ඒ සතර මහා ධාතුව කියලා ගන්නෙම අපේ අර මට නිකන් හිතුනේ අර කාය පොට්ටබ්බය අපිට කෙලින්ම දැනෙනවා කියලා නේ ගන්නෙ නේ ධර්මයේ. සැප දුක කෙලින්ම දැනෙනවා, අනිත් ඒවා ඔක්කොම උපේක්ෂා විදියට. අන්න එහෙමයි මම හිතුවේ සර්. ඒක හරිද? ඒක නම් වැටහුන්නේ නැහැ. ඒ කියන්නේ මේ පොට්ටබ්බේ කියලා කියන්නේ සතර මහා ධාතු තුනක මිශ්‍රණයක් නේද? පොට්ටබ්බේ කියලා කියන්නේ ආපෝ ධාතු ඇරෙන්න ඉතුරු තුනේ එකතුවක්. පොට්ටබ්බ ධාතුව කියලා කියන්නේ පඨවි ධාතු, තේජෝ ධාතු, ආයෝ ධාතු කියන තුනට. එතන සර් ධර්මයේ මම අහලා තියෙන විදිහට කියන්නේ මේ කය කියන එකට
සුඛ දුක දැනෙනවා අනිත් ඔක්කොම අපි ඇහැ කන නාසය දිව මනසට ඔක්කොම උපේක්ෂා සහගත සිතුවිලි එන්නේ ඒක සැප දුක් කරගන්නේ මනසෙන් කියන එක වගේ ඒ වගේ විස්තරයක් තියෙනවනේ සර් එතකොට ඒක වෙන්නේ මෙහෙම චිත්ත වීදී එන විදිහයි ඒක බලන්න ඕනේ දැන් චිත්ත වීදියේ මුල හරියේදී දැන් ඇහි කනේ නාසයේ දිවේ කියන හතරේදී ඇහි කන නාසයේ දිවේ විතරයි මනස නෙමෙයි ඇහි කන නාසයේ දිව කියන හතරේදී විඥාන පහළ වෙනකොට හැම වෙලෙම එතන උපේක්ෂා විඳීම සහිතව තමයි මේ චිත්ත වීදී මේ චිත්තෙන් ක්‍රියාත්මක වෙන්නේ ඊට පස්සේ ඒක ඇහි කනේ නාසයේ දිවේ හතරෙන් මනසට ඇතුල් වෙනකොට ඒ කියන්නේ චිත්ත වීදී අගහාරිය වත්තපන හිත සහ යවන් සිත් හරියට එනකොට ඒක සුඛ දුක්ඛ විදිහට හරවගෙන ඉව සෝමනස දෝමනස විදිහට හරව ගන්න. චිත්ත වීදී මුල හරිය උපේක්ෂා විඳීම සහිතයි ඊට පස්සේ අගහාරිය යවන් සිත් හරිය වෙනකොට ඒව සෝමනස දෝමනස බවට හරව ගන්නවා. ඒක නේද ඔබතුමා අදහස් කරේ කොටසද? ඔව්. එතකොට කය විඥාණය වෙනකොට කය විඥාණය කය විඥාණයනොත් එතන කය හැපෙනකොටත් සුඛ දුක් ඇති වෙනවා. ඊළඟට ඒක මනසට ගන්නකොටත් ආය සෝමනස දෝමනස ඇති වෙනවා. ආ ඒකේ වෙනස සර්. එතකොට චක්කු විඥාණය වගේ දෙයක් උපේක්ඛාව තමයි. ඊට පස්සේ උපේක්ඛාව මනස ඇතුළට ගිහිල්ලා තමයි සෝ දුක වෙන්නේ. අර අතන හැපෙන එකත් සැප දුක තියෙනවා ඊට පස්සේ මනසෙන් ඒකට පොඩි උදාහරණයක් දෙන්න සර් දැන් සාමාන්‍යයෙන් ඒක මෙහෙම ගන්න පුළුවන්ද දැන් කෙනෙක්ට හැපෙන එක ඒක අපිට දැනගන්න පුළුවන්ද කාය විඥානයේ සැප දුකද කියලා ඔව් කාය විඥානයේ කෙලින්ම සුඛ දුක්ක වෙනීම උපදිනා එතනම ඔව් දැන් අපි හිතමු සමහර කෙනෙකුට දැන් අපි බලමු රළු ශරීරයක් තියෙන කෙනෙකුට දැන් පහරක් ගහනකොට එයාට නිකන් සැපක් වගේ දැනෙන්න පුළුවන්. හැබැයි සියුම් ශරීරයක් තියෙන කෙනෙකුට දැන් උදාහරණයක් විදියට අපි කියමුකෝ දැන් ගින්න කියන එක දැන් ගිනි සපිනවා කියන එක කෙනෙකුට හරි ඒ කියන්නේ ආස්වාදයක් දෙන්න පුළුවන්. අර තව කෙනෙකුට ඒක හරි රසණයක් ඒ කියන්නේ සියුම් ශරීරයක් කියන්නේ සියුම් හමක් තියෙන කෙනෙකුට ඒ වගේ විස්තරයකින් ගන්න පුළුවන්ද සේතන ඒක කෙලින්ම දැන් එකක්ද නැත්නම් මනසකින් නෑ එතන වේදනා දෙකම තියෙනවානේ දැන් කයට දැනෙන විඳීමක් තියෙනවා මනසට දැනෙන විඳීමක් තියෙනවා කය හරහා ස්පර්ශයක් මනස දැනගන්නකොට කයට දැනෙන විඳීමකුත් තියෙනවා මනසට දැනෙන විඳීමකුත් තියෙනවා දෙකම තියෙනවා ඒක චිත්ත වීදී මුල හරිය තියෙන්නේ කයට දැනෙන විඳීම චිත්ත වීදී අග හරිය තියෙන්නේ මනසට දැනෙන විඳීම හැබැයි හැට කනට නාසයට දිවට හතරට ඒ චිත්ත වීදී වල මුලට තියෙන්නේ හැම වෙලෙම උපේක්ෂා වෙන්නේ. ඒ චිත්ත වීදී අගට ජවන් සිත් වල තමයි අපව සැප දුක් ඇති වෙන්නේ. එතන පොඩි මම අපැහැදිලිකමක් තියෙනවා සර් දැන්. කයට දැනෙන දේ අපිට දැනගන්න පුළුවන් ද ඇත්තටම ඒ කියන්නේ හිතන්නේ අපි දැනගන්න. එතකොට ඒක සැප දුක කියලා දැනගන්න අපව මනසින් අපි දැන් දෙපාරක් නෙවෙයි දැන් හිතන්නකො අපි දෙන්නෙක් ඉන්නවා එක්කෙනෙක් රළු ඇඟක් ඒ කියන්නේ රළු හමක් තියෙන කෙනෙක් තව කෙනෙක් අර මගේ උදාහරණ ගන්න ගිනිමෙලයක් ගාව ඉන්නවා එක්කෙනෙකුට ඒක වදයක් තව කෙනෙකුට ඒක සැපක්. එතකොට ඒක කාය විඥානීය මනසට දැනගන්න එක තමයි ඒක තියෙන්නේ සැප හෝ දුක නේද? කයට දැනෙන්නේ අර විදියට. ඒ කියන්නේ කයට දැනෙන ස්පර්ශය ඒක යාගේ කය කියන්නේ පූර්ව කර්මයක ප්‍රතිඵලයනේ. ඒ පූර්ව කර්මයේ ප්‍රතිඵලය අනුව ඒක සිද්ධ වෙනවා. ඊට පස්සේ ඒක මනස බාර ගන්න විදිය මනස ඒකට දෙන අර්ථය අනුව දැන් හිතමු කෙනෙක් ආදරයට ගහනවා. එතකොට මේ ආදරයට ගහනවා කාට හරි. එතකොට අරයා ඒක දන්නවා මම මට ආදරයටයි කියවෙ කියලා මනසෙන් එයාට ඒක සැපක්. බෑ කයට රිදෙන එක රිදෙනවා. ආ ඒ වගේ බලන්න ගන්නේ දැන් එකම පහර
අර රිදෙන එක රිදෙනවා ඊට පස්සේ අපි ඒක ඇක්සෙප්ට් කරන මනසෙන් ඇක්සෙප්ට් කරන විදිය ඒක හොඳ උදාහරණයක් අම්මා ගහනකොට අර අපිට රිදෙන්නේ නැහැ කියන්නේ නේ ඒක හොඳ උදාහරණයක් බොම්පින් සර් බොම්පින් තේරුවන් සර් නෑනේ සමා වෙන්න මේ ප්‍රශ්න කරා බොම්පින් සර් එතකොට ඔය පස්ස සබ්බේ ධම්මා පස්ස සමදයක් කියනකොට මේ එතන අවිද්‍යා සම්පස්සය නේද අල්ටිමේට්ලි මේ වෙන්නේ ඒ අවිද්‍යාව නැත්තම් අය මේ එතනින් ඒවා මේ සංසිඳනවනේ ඒක ගැන දොතන කියන්නේ සර් ඔව් ඔව් පස්ස කියලා කියනකොට හැම වෙලේ මේ අර අවිද්‍යා තෘෂ්ණා කියන කෙලෙස් සම්බන්ධයි ඒවා එක තමයි පස්ස කියන වචනේ අර්ථ දැක්වෙන්නේ හරි වොම්පින් හොඳයි දැන් අපි දුම් කෙනෙක් අවිද්‍යාව තෘෂ්ණාව වගේ කෙලෙස් නිරෝධ කරපුවාම එයාගේ පස්ස නිරෝධයි කියලා කියනවා ස්පර්ශ නිරෝධයි කියලා කියනවා දැන් අපෝපි මෙතෙන්ට ආවත් එතකොට අර මේ අනුපිළිවෙලට ගත්තොත් හොඳයි කියන යෝජනාව එකක් ඊළඟට මේ අනුපිළිවෙලට යන්න නම් යම්කිසි ඇක්ෂන් එකක් රිපීට් කර කර කරන්න ඕනේ කියන එක එතකොට තනි ඇක්ෂන් එකක් විතරක් දකුණු පැත්ත හැරීම එකපාරක් විතරක් කරලා නවතිනකොට අනිවාර්යයෙන්ම මේකේ පල්ලෙහාට යනවා මිසක් මේ පැත්තට යන්න බෑ අපිට. මේ හරියට යන්න බෑ. ඒතර ආනපාන සතිය වගේ නැත්නම් සක්මන වගේ යම්කිසි දෙයක් නැවත නැවත සිද්ධ වෙනකොට අපිට පුළුවන් මේ පැත්තට ගෙනියන්න දකුණු පැත්තට ගෙනියන්න. එහෙම සාරාංශ කරලා අපි හා හා මගේ අතින් වැරදුනා හරි විනාඩියක් ඉන්න මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්න ඊළඟට මම අර කලින් මේ රූප සටහන අනුව උදාහරණයක් කියන්නම් කියලා කිව්වනේ නේද මේ ගොඩක් අපස්සට ගියා පොඩ්ඩක් ඉන්න ඉදිරිය බැලීම සහ අනුදිශා බැලීම තමයි අපි සාකච්ඡා කරමින් ඉන්නේ ඒකෙදි මේ අසම්මෝහ සම්පජාන්නේ අසම්මෝහ ක්‍රමයට හිතන්න තව උදාහරණයක් කියන්නම් කියලා මම කිව්වා ධර්මයේ සඳහන් වෙන එකට තමයි එන්නහද ඊට අමතරව තමයි මේ සාකච්ඡාවට ගියේ අපි ආපහු අර උදාහරණයට එමු ධර්මයේ මෙන්න මෙහෙම සඳහන් වෙනවා ඉදිරිය බලද්දි හරි උඩයට බලද්දි හරි වම දකුණ බලද්දි හරි අසම්මෝහ විදිහට බලනකොට එයාට තේරෙන්නේ කියන්නේ අනාත්ම විදිහට බලනකොට එයාට තේරෙන්නේ මේ ඇතුලේ මෙහෙම බලන කෙනෙක් නැහැ කියලා බලන කෙනෙක් නැහැ එයාට තේරෙන්නේ බලන්නේමි කියන හිත උපදිනවා ඒ හිත සමග වායෝ ධාතුව ඒ වගේම කාය විඤ්ඤාත්ය උපදිනවා අර කලින් අපි කතා කරපු ටිකමයි අතට චිත්ත සමුට්ඨාන වායෝ ධාතු විඤ්ඤාත්යෙන් කියලා අපි කිව්වේ අර කලින් කාරණා දෙක එතකොටම චේතනාව සහිත හිත උපදිනවා ඒ හිතෙන් වායෝ ධාතුව කාය විඤ්ඤාති රූපයත් ඇති වෙනවා එහෙම තමයි දැන් බෙල්ල හරවන්නේ එහෙම මිස බලන කෙනෙක් පැනවෙන්නේ නැහැ. චිත්ත කිරිය වායෝ ධාතුව පැතිරීම වශයෙන් තමයි මෙහෙම හිස හැරෙන්නේ. හිස හැරෙනවා විතරක් නෙමෙයි ධර්මයේ මෙහෙමත් සඳහන් වෙනවා. හෙට්ටි මං අක්කේදලං අදෝ සීදති උපරි මං උද්දන් ලදේතුති කියලා. ඒ කියන්නේ මෙතන පෙන්නන්නේ චිත්ත කිරිය වායෝ ධාතුව පැතිරිලාම තමයි යට ස්පිහාටු දෙක යටට තල්ලු කරලා උඩ ස්පිහාටු උඩට තල්ලු කරලා තියන්නේ. ඒ කියන්නේ ස්පිල්ලන් ගැහිම චිත්ත කිරිය වායෝ ධාතුවෙන් වෙනවා කියන එකයි මේ ධර්මයේ සඳහන් වෙලා තියෙන්නේ.
දැන් ඉදිරියේ බලද්දිත් අපි බලනකොට තැස්පිල්ලම් පවා ගැහෙනවානේ. ඒක පවා කරන කෙනෙක් නෙමෙයි, කරන්නෙක් නෙමෙයි. එන්න මෙහෙම චේතනාව සහිත හිතෙන් ඇතිවෙච්ච වායෝ ධාතුවෙන් සහ කාය විඤ්ඤාතයෙන් කරන වැඩ ටිකක් කියලා. කිසිවෙක් යන්ත්‍රයකින් වගේ මේ එහිපිහාට උඩ ඒවා උඩටයි යට ඒවා යටටයි විවර කරන්නේ කවුරුවත් කියලා. ඒක මේ කවුරුවත් කරන එකක් නෙමෙයි. මෙන්න මේ හේතු මේ විදිහට යෙදিলা චිත්ත කිරිය වායෝ ධාතුවයි කාය විඤ්ඤාත්‍යයි එතෙන්ට යෙදিলা ඒක කරනවා. ඔන්න ඔහම දැනෙනවනම් අසම්මෝහය තියෙනවා කියලා කියනවා. මේ අනාත්ම සංඥාව ගන්නවා නම් විතරයි මම මේ කියන්නේ. අයි මම අර ටේබල් එකට යන්නම්. මේ ටේබල් එකේ මේ අනාත්ම ගැනයි මේ කියන්නේ. අනික්ව ගැන නෙමෙයි. අනික්ව කලින් මෙනෙහි කරලා තියෙනනේ අනිත්‍ය දුක්ඛ. අනාත්ම කියලා එතන අර කෙනෙක්ගේ වසංගයේ තියෙන එකක් නෙමෙයි මේ. මගේ වසංගයේ තියෙන එකක් නෙමෙයි මේ ඉදිරිය බැලීම. වම්පස බැලීම, දකුණුපස බැලීම, උඩ බැලීම, යට බැලීම කියන එක ගැන කතාවක මේ කියාගෙන යන්නේ. සත්‍යවන් සර්ණයිසේ ඔය විදිහට බලනකොට මාර්ගයේ වැඩෙනවා කියන්නේ අර ditthiye duru wenawa නේද? ඔව් මේ විදිහට බලපම අර ආත්ම ditthිය කියන එක බිඳිලා යනවා, ගෙවිලා යනවා නේද? තමන් කියලා කෙනෙක් තමයි මේවා වසංගයට අරන් පාලනය කරන්නේ, මගේ පාලනය යටතේ කරන්නේ කියන ඒ දිට්ඨිය ගෙවිලා යනවා. ඒක හරි ඔබතුමිය කියුව එක. ඊළඟට මෙතන ඒකෙම තවදුරටත් ධර්මයේ සඳහන් වෙනවා ඉන්පසු චක්කු විඥානය දර්ශන කෘත්‍ය සිදු කරමින් උපදිනවා. ඒකත් කවුරුවත් කරන වැඩක් නෙමෙයි. මෙන්න මෙහෙම නුවණට දැනෙන එක, නුවණට වැටෙන එක අසම්මෝහ සම්පජන්නේ වෙනවා අනාත්ම වශයෙන්. කියන අනාත්ම සංඥාවේ සංඥාව ගැනීමෙන් උපදින අසම්මෝහ සම්පජන්නේ ගැනයි ඔය කියන්නේ. දුක්ඛ සංඥාව ගැන එක්ක අසම්මෝහ සම්පජන්නේ උපදිනකොට එයාට දැනෙන්නේ ඉදිරිය බැලීමේ තියෙන දුක. මේ අනාත්ම සංඥාව එක්ක අසම්මෝහය උපදිනකොට එයාට තේරෙන්නේ ඉදිරිය බැලීම කිසිවෙකගේ වසංගයෙන් තියෙන කෙරෙන ක්‍රියාවක් නෙමෙයි. කවුරුවත් මේක ඇතුලේ ඉඳලා කරනවා නෙමෙයි. මේ හේතු ප්‍රත්‍ය ඉදිරිපත් වෙලා සිද්ධ වෙන වැඩක්. ඒ ටික පැහැදිලි නේද? එතකොට නේද ඉදිරිය බැලීම? ඉදිරිය උඩ යට වම දකුණ කියන ටිකේ. එතකොට දැන් තමන් කියන පැත්තට ආධ්‍යාත්මික පැත්තට දාලා කෙනෙක් තේරුම් ගත්තාම මේ විදිහට මේ බැලීම් සිද්ධ වෙනවා. හේතු ප්‍රත්‍ය ඉදිරිපත් වෙමින් තමයි සිද්ධ වෙන හැම වෙලේම අවිද්‍යා තෘෂ්ණා සහගත සංචේතනාවක් එක්ක ඇතිවෙච්ච චිත්තයකින් තමයි මේ ඔක්කොම ආරම්භ වෙන්නේ. ඊළඟට ඒ චිත්තයෙන් අර චිත්ත කිරිය වායෝ ධාතුවයි කාය විඤ්ඤාති රූපයයි උපද්දලා තමයි ඇහැරෙන්නේ. ඇහි පිල්ලං ගහෙන්නේ තව. ඊළඟට කාය විඤ්ඤාති මේ චක්ක විඥානය එතන හට ගන්නවා. හටගෙන රූප පෙනීම සිද්ධ වෙනවා. ඒ මට්ටමින් ඉදිරිය බැලීම, දකුණ බැලීම, වම බැලීම එහෙම ආධ්‍යාත්මිකව සිදු වෙන හැටි තේරුම් ගන්නවා මුලින්. මෙහෙම ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙනවා. හැබැයි අධ්‍යාත්මික විතර තේරුම් අර මදි කියලා පෙන්වනවා. එතකොට බාහිර අය වටපිට බලනවා, ඉදිරිය බලනවා, උඩ යට බලනවා. ඒවත් අර විදිහටම තේරුම් ගන්න ඕනේ කියලා. ඒවත් කවුරුවත් කරන වැඩ නෙමෙයි. ඒක මෙහිමයි ධර්මයේ සඳහන් වෙන්නේ. මේ විදිහට ආධ්‍යාත්මික කයෙහි ඉදිරිය බැලීමේ අනුදිශා බැලීමේ ස්වභාවය මෙනෙහි කරමින් ඉන්නකොට එයාගේ හිත ඊළඟට බාහිර අනික් අය ඉදිරිය බැලීම අනුදිශා බැලීම කරනකොට එතන මොකද වෙන්නේ කියලා තේරෙන්න පටන් ගන්නවා. එතනත් හැම වෙලේම හේතු ප්‍රත්‍ය ධර්ම ගොඩක් ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙන්නේ කියලා.
ඒක පැහැදිලිද? එතකොට මේ ඉදිරිය බැලීම් කියන එක පුද්ගලික දෙයක් නෙවෙයි. උදාහරණයක් විදිහට මේ විදිහට මම මේ මේ මොහොතේ මම ඉදිරිය බලාගෙන ඉන්නවා මේ ස්ක්‍රීන් එක දිහා. ඔයගොල්ලොත් ඉදිරිය බලාගෙන ඉන්නවා. තව කොච්චර ශරීර ගොඩක් එහෙම ඉදිරිය බලාගෙන ඉන්නවද මේ වෙලාව? ඒ නිසා ඉදිරිය බැලීම කියන එක කාගවත් වසඟේ තියෙන කාගවත් පුද්ගලික ක්‍රියාවක් නෙමෙයි. ඒක ධර්මතාවය. උඩ බැලීමත් එහෙමයි, බිම බැලීමත් එහෙමයි. වම පස බැලීම, දකුණු පස බැලීම, ආපස බැලීම ඔක්කොම ලෝක ධර්මතා. මේ මොහොතේ අප්‍රමාණව සිදුවෙමින් තියෙනවා. ඒවා කිසිවෙකුට පුද්ගලික නැහැ. කිසිවෙක් විසින් කරන ඒවා නෙමෙයි. ඔන්න ඔය හැඟීම හිතට එළඹෙනවා නම් අනාත්මය හරහා අසම්මෝහය වැඩෙනවා. දුක්ඛය හරහා වැඩෙන කෙනෙකුට හැම වෙලෙම තේරෙන්නේ මේ ඉදිරිය බලනවා හැම දකුණ බලනවා මේ හැම තැනම දුක තියෙන්නේ. සමුදය වේ පීඩාව තියෙන්නේ. ස්කන්ධ සමුදය වෙනවා ස්කන්ධ බිඳෙනවා. හැම තැනම දුක තියෙන්නේ. දුක පුද්ගලික නැහැ කියලා එතකොට වැටහෙනවා. දුක හැම තැනම කියලා වැටහෙනවා. එතකොට දුක්ඛ සංඥාව හරහා අසම්මෝහයට තමයි එයා ගිහිල්ලා තියෙන්නේ. ඔය විදිහට ඔය ඕනෑම සංඥාව කරා අසම්මෝහයට යන්න පුළුවන්. අනිත්‍ය හෝ දුක්ඛ හෝ අනාත්ම හෝ විශේෂයෙන් ඒ තුනෙම අසම්මෝහය ලැබෙනවා නම් ගොඩාක්ම හොඳයි. ඒ කොටස පැහැදිලිද? ටිකක් හිතන්නකෝ. අනිත්‍ය කියනකොට මේ හේතු වලින් ඇති වෙලා හේතු නැති වෙනකොට නැති වෙනකට විදියටත් බලන්න පුළුවන් නේද? දැන් අපිට ආයතන හරහා මේ දැනුම ඒ කියන්නේ අද්දකීම ඇති වෙනකොට ඒ හැම එකට මේ හේතු ටිකක් එකතු වෙලා ඒ වෙලාවෙම ඇති වෙලා නැති වෙන දෙයක් විදියටත් බලන්න පුළුවන් නේද? පුළුවන්. අනිත්‍ය සංඥාව නිකන් ඒකටත් අනිත්‍ය කියලා කියනවා නේද? ඒකටත් අනිත්‍ය කියලා කියනවා. අපි කියන්නේ අර ඉති රූපස සමුදේව ඉති රූපස අත්තංගමෝ කියලා මේ විදිහට සමුදේ වෙනවා මේ විදිහට වැය වෙනවා මේ තමයි රූපය කියලා බලපුවාම රූපය අනිත්‍ය සංඥාව පේනවා. ඒ සමහර වෙලාවට එහෙම බලන්නේ නැතුව බිඳී බිඳී යනවා කියලා විතරක් බලන්නත් පුළුවන්. ඒකත් වැරදක් නැහැ. නමුත්තර ඔබතුමිය කියපු ක්‍රමය ඊට වැඩිය පරිපූර්ණයි. ඒක තමයි ගොඩාක්ම හොඳ. ඔව්ස එහෙම බලනකොට තුනම වගේ බලන්න පුළුවන්. ඒ කියන්නේ එහෙම ඒ හරහා ඕනම් තුනෙන් ඇංගල් තුනෙම බලන්න පුළුවන්. හරියටම හරි. ඒක තමයි මාත් අදහස් කරේ. ඒ කියන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම තුනම නිවැරදිව තේරෙන්න නම් ඔබතුමිය කිව්ව විදිය තමයි බලන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ හේතු ප්‍රත්‍යේදිලා මෙහෙම සමුදේ වෙනවා. මේ හේතු ප්‍රත්‍ය බිඳිලා මෙහෙම බිඳිලා යනවා කියලා බලනකොට අනිත්‍ය දුක්ඛ අනාත්ම තුනම වැටහෙනවා. තෙරුවන් සරණයි මහත්මයා. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ දැන් අර ඔය කාය විඤ්ඤාප්ති ඒ විදිහට බලනකොට දැන් මට නිතරම ආපු ප්‍රශ්නයක් තමයි මේ දැන් චේතනාවක් ඇති වෙලානේ මේ කාය විඤ්ඤාප්තිය චිත්ත කිරිය වායෝ ධාතුව ඒවැයි ක්‍රියාකාරීත්වය වෙන්නේ. එතකොට මට හිතෙනවා ඇයි මේ චේතනාව ආවේ කියන එක. දැන් අරවා අනාත්මයි කියන එක මට තේරුම් ගන්න පුළුවන් එතනින් පස්සේ. නමුත් අර චේතනාව ආපු තැන මට හැමතිස්සෙම නිකන් සැකයක් ඇති වෙනවා. එතන මේ මම කියලා කෙනෙක් ඉන්නවා නේද? ආ, ඒක ගොඩාක් හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම ඒක ගොඩාක් හොඳ ප්‍රශ්නයක්. හේතුව ඒක මං හිතන්නේ කාටවත් ඇති වෙනවා. චේතනාවක් තියෙනවා නම් ඉතින් කෙනෙක් ඉන්න ඕනේ, සත්‍යයක් ඉන්න ඕනේ නේද කියලා. ඒක මේන මේ විදිහට දකින්න. එතන අපි චේතනාව කියන එක නෙමෙයි අතරම අර සංචේතනා කියන එකයි ගන්නෙ. මම මේක ලියන්නම් ස්ක්‍රීන් එකේ.
අවිද්‍යා තෘෂ්ණා කියලා කෙලෙස් මට්ටමක් තියෙනවා අපේ හිතවල. ඒ කෙලෙස් මට්ටම මත සංචේතනා ඇති වෙනවා. මේ සංචේතනා කියන ඒවා කර්ම. ඒ සංචේතනා මත ආහාර ගැනිනවා. ආහාර කිව්වහම කබලින්ක ආහාර, පස්ස ආහාර, මනෝ සංචේතන ආහාර ඒ ඔක්කොම. ඒතර මෙන්න මෙහෙම හේතු ප්‍රත්‍ය එකක් මත එකක් යෙදিলা තමයි යම්කිසි ක්‍රියාවක් සිද්ධ වෙන්නේ. මේකට අපි කියනවා මේ මට්ටමට කියනවා කෙලෙස් මට්ටම. මේකට කියනවා කර්ම මට්ටම, මේකට කියනවා ආහාර මට්ටම කියලා. කෙලෙස් කර්ම ආහාර තුන යෙදিলা තමයි මොකක් හරි සිද්ධ වෙන්නේ ලෝකේ. එතකොට අපිට මේ කර්ම මට්ටමට එනකොට හැම වෙලෙම පුද්ගලයෙක් සත්වයෙක් කියන එකක් ආදේශ වෙනවා. කර්මයක් කෙරෙන්න නම් කෙනෙක් ඉන්න ඕනේ. එතකොට ඒ කෙනාමයි විපාකේ විඳින්න ඕනේ කියලා. අන්නේ එහෙම අදහස් එනවා සාමයේ සංචේතනාව ගැන. ඉතින් ඒ අදහස් බිඳින්න ඕනේ. කර්මය කියන්නේ ලෝකේ තියෙන ධර්මතාවය. අවිද්‍යා තෘෂ්ණා තියෙන තැන සිද්ධ වෙන ලෝක ධර්මයක් තමයි කර්ම. මිසක් ඒකට කෙනෙක් ඉන්න ඕනෙකමක් නැහැ. ඒක පුද්ගලයෙක් ඉන්න ඕනෙකමක් නැහැ. එතන අවිද්‍යා තෘෂ්ණා තියෙන්නයි ඕනේ. අවිද්‍යාවයි තෘෂ්ණාවයි කියන කෙලෙස් මට්ටම යෙදিলা තියෙනවා නම් කර්මය සිද්ධ වෙනවා ලෝකේ. ඒක ලෝක ධර්මතාවය. ඉතින් එතකොට අපි හිතන්න හොඳ නෑ ඒ සංචේතනාවක් තියෙන මේ සත්වෙක් ඕනේ කියලා, සත්වෙක් ඉන්න ඕනේ කියලා. ඔතන වෙලා තියෙන මෙහෙම එකක්. දැන් අවිද්‍යා තෘෂ්ණා තියෙනකොට සත්වෙක් ඉන්නවා කියලා හිතෙනවා. සත්වෙක් ඉන්නවා කියලා හිතෙනවා මිසක් සත්වෙක් ඉන්නව නෙමෙයි. එහෙම හිතිලා තමයි චේතනාව පහළ වෙන්නේ. නමුත් ඇත්තටම අවිද්‍යා තෘෂ්ණාවෙන් තමයි සංචේතනා පහළ වෙන්නේ. මේ දෙකේ. එතකොට අර අහපු ප්‍රශ්නෙට උත්තරේ සංචේතනාවට හේතුව කෙනෙක් පුද්ගලයෙක් නෙමෙයි. සංචේතනාවට හේතුව මෙන්න මේ කෙලෙස් ටික. අවිද්‍යා තෘෂ්ණා කියන කෙලෙස් ලෝකේ හේතු වෙනවා සංචේතනා බිහි කරන්න. සංචේතනාවට එහෙම හේතුව පේනකොට සංචේතනාව මගේ හරි සංචේතනාව අරයාගේ හරි කියලා අපි ගන්නෙ නැහැ. සංචේතනාවට පුද්ගලිකත්වයක් අපි දෙන්නේ නැහැ. ඒතර කර්මයට අපි පුද්ගලිකත්වයක් දෙන්නේ නැහැ කවදාවත්. කර්මයට පුද්ගලිකත්වයක් දුන්නොත් අපි අහුවෙනවා අර මේ දෘෂ්ටිවලට. උදාහරණයක් කිව්වොත් කර්මය කරන කෙනාමයි විපාකය විඳින්නේ කියලා හිතනකොට අපිට අපි අහුවෙනවා සාස්ත්‍රත දෘෂ්ටියට. කර්මය කරන කෙනා නෙමෙයි වෙන කෙනෙකුයි විපාකය විඳින්නේ කියලා හිතපුවම අපි අහුවෙනවා උච්ඡේද දෘෂ්ටියට. ඒ මොකද අපි හැම වෙලෙම කර්මය කිරීම කෙනෙකුට ආදේශ කරලා තියෙන හින්දා අපේ හිත දෘෂ්ටිගත වෙනවා. කර්මය කිරීම කර්මය හැම වෙලෙම අවිද්‍යාව සහ තෘෂ්ණාවේ වැඩක් නිසා කෙනෙක්ගේ වැඩක් නෙමෙයි. අවිද්‍යාව තෘෂ්ණා කියන ධර්මතා දෙකෙන් තමයි කර්මය කරන්න. අන්න ඔය කියපු වචන ටිකෙන් මම හිතන්නේ ඔබතුමියගේ ගැටලුව ටිකක් ලෙහෙයි කියලා. එහෙමයි මහත්මයා, ඇත්තටම ඒක ගොඩාක් උපකාරයි. මම හිතන්නේ අපි ඒක හිතට පෙන්නලා දීමක් කරන්න ඕනේ නිතරම. يعني ටිකක් ඒක හිතට දැනෙන කම්ම නේද මට තේරෙන්නේ. ඒ ප්‍රශ්නේ ගොඩාක් වැදගත්. මොකද ඉතින් ඒක අපි හැමෝටම ඔබතුමිය විතරක් නෙමෙයි භාවනා කරන්න ගියාම ඉතින් අපි හැමෝටම හිතන දෙයක් තමයි ඔය සංචේතනාව තියෙනවා නම් ඉතින් මම ඉන්න ඕනේ කෙනෙක් ඉන්න ඕනේ නේද කියලා. ඉතාලම හොඳ ප්‍රශ්නයක් එක හින්දා. මොකද හැමෝටම එන ගැටලුවක්. ඉතින් අර මං කිව්ව විදිහෙන් හිතුවොත් ටික ටික හිතට කන්වින්ස් කරන්න පුළුවන් මෙතන අවිද්‍යා තෘෂ්ණා තමයි මේ කර්මය කරන්නේ පුද්ගලයෙක් කෙනෙක් නෙවෙයි කියන එක. ඒ වගේම මට තව ඒකෙන්ම තව ප්‍රශ්නකුත් සෑහෙන දුරට මේවා වුණා. මොකද අපි විචිකිච්ඡාව ගැන කතා කරනකොටත් හැමති කොහොම කිව්වත් මේ පුද්ගලයෙක් නෙමෙයි
යන්නේ කියන එක අපේ හිත කියනවනේ මේ කිනාම මේ ආයේ කර්මය විඳිනවා කියලා. එතෙන්ටත් මං හිතන්නේ ලොකු උපකාරයක් වුණා ඒ උත්තරේ කියලා මට තේරුණේ. මේ බොහොම පිං ඒ උත්තරේ මහත්මයා. ගොඩක් පිං අතනම් ප්‍රශ්නෙටත් ගොඩක් පිං. හැමෝටම පොදු ප්‍රශ්නයක් යමු ඕනේ. මං ආයෙත් කියන්නම් ඒ ධර්මයේ සඳහන් වෙන පාඩේම ඒකේ තියෙනවා එක තැනක කර්මය කරන කෙනාම විපාකය විඳිනවා කියලා හිතන්න එපා. එහෙම හිතුවොත් අර පවතින කෙනෙක් ඉන්නවා කියන ශාස්ත්‍රක දෘෂ්ටියට මනස වැටෙනවා. කර්මය කරන්නේ වෙන කෙනෙක් විපාකය විඳින්නේ තව කෙනෙක් කියලා හිතන්න එපා. එතකොට වෙන්නේ අර කර්මය කරපු කෙනා අහෝසි වුණා කියලා උච්ඡේද කියන දෘෂ්ටියට හිත වැටෙනවා කියලා. ඒ දෘෂ්ටි දෙකෙම මිදෙන්න නම් එකම විදිහයි අපිට තියෙන්නේ. කර්මය කරන්නේ කෙනෙක් නෙමෙයි කියලා හිතන්න. කර්මය කරන්නේ අවිද්‍යාව සහ තෘෂ්ණා කියන කෙලෙස් වලින්. කෙලෙසුන් විසින් තමයි කර්ම සිද්ධ කරන්නේ කියලා හිතපු ගමන් අපි පටිච්ච සමුප්පාදයට වැටෙනවා. ඒ කියන්නේ මැද මාවතට වැටෙනවා. අර දෘෂ්ටි දෙකම මගහැරෙනවා. ගොඩාක්ම වැදගත් වෙන තමයි කර්මය කරන්නේ කෙනෙක් නෙමෙයි. කර්මය කරන්නේ අවිද්‍යා තෘෂ්ණා කියන ධර්ම දෙක විසින්. ඔන්න ඔතන ආයේ මම පොඩ්ඩක් කිව්වේ ඒකයි. ඔය විදිහට නිතර නිතර හිතට කියලා දෙන්න. ටික කාලෙකින් හිත ඒක පිළිගනී. මොකද ඒක තමයි එතන තියෙන ඇත්තම ඇත්ත. කර්මය කරන්නේ කෙනෙක් කියලා පනවගත්ත ගමන් දෘෂ්ටි ගොඩකට අපි වැටෙනවා. තෙරුවන් සරණයි මහත්මයා. තෙරුවන් සරණයි. එතන කර්මය කරන්නේ නැහැ හේතුන් නිසා සිද්ධ වෙනවා කියන එකත් හිතන්න පුළුවන් නේද? හරියට මම හේතුඵල වාද හේතුන් තමයි අර අවිද්‍යාව තෘෂ්ණා කියන කෙලෙස්. එහෙමයි. ඒ නිසානේ දැන් අවිද්‍යාව තෘෂ්ණා දෙක නැති වුණාම රහතුන් වහන්සේ කෙනෙක්ගේ හිතේ අවිද්‍යාව තෘෂ්ණා දෙක නැති වුණාම චේතනා පහළ වෙනවා. හැබැයි සංචේතන බවට හැරෙන්නේ නැහැ. ඒ කියන්නේ කර්මය කෙරෙන්නේ නැහැ. චේතනාවල් තියෙනවා. චේතනාවලින් ක්‍රියාත්මක වෙන්න පුළුවන් රහතන් වහන්සේ කෙනෙකුට. හැබැයි සංචේතන බවට හැරිලා කර්ම රැස් වෙන තැනකට ඒවාපත් වෙන්නේ නැහැ. ක්‍රියාසිත් විතරයි මේ චේතනාවල ඒ එවැනි සිත් වලට කියන්නේ ක්‍රියාසිත් කියලා. හරියටම හරි. ඉතින් ඒකෙන් පේනවනේ දැන් කර්මය කියන්නේ කෙනෙක් විසින් කරන එකක් නම් රහතන් වහන්සේ කියන ස්වභාවය අපිට තේරුම් ගන්න අමාරු වෙනවා එහෙම ගත්තොත් එහෙම. ඒකින්ද හැම වෙලේම හිතන්න ඕනේ කර්මය කියන එක කෙලෙස් වලින් කරන වැඩක් මිසක් කෙනෙක් කරන වැඩක් නෙමෙයි කියලා. කෙලෙස් නැති කරොත් කර්මය නැති වෙනවා. ඒ වගේම සර් අභිධර්මය ඉගෙන ගත්තාම ඒ ගැන ඒ එහෙම දකිනකොට ওই ප්‍රශ්නේ ටිකක් හුඟක් දුරට විසඳෙනවා නේද? දැන් මේ රූප නාම රූප මොනවද කියලා දැනගන්නකොට මේ ඉච්චරයි තියෙන්නේ කියලා දැනගන්නකොට ඔව් ඒ මට්ටමට දැන් කෙලස් මට්ටමකට හිතක් ඇනලයිස් කරගන්න පුළුවන් වෙනවා කියන්නේම ඉතින් අභිධර්මය පැත්තට ඒ කියන්නේ පරමාර්ථ ධර්ම පැත්තට හිත නැමිලා අනිවාර්යයෙන්ම ඉතින් එතන අභිධර්ම අවබෝධයක් තියෙනවා ඒ හිතේ. කොහෙන්ද මේ දැන් ඒ වගේ මම කියලා කෙනෙක් ඉන්නවා කියන සැකේ වෙනකොටම අර සිතේ ස්වභාවය ලක්ෂණයක් වගේ මතක් කරගත්තොත් ඒ කියන්නේ හිත කියන එක පරම්පරාගත වෙනවා. අරමුණින් අරමුණට ගිහිල්ලා පාරම්පරික පරම්පරාවෙන් පරම්පරාවට එනවා. එතකොට දැන් මේ ඇතිවෙච්ච දෙත් මේ පරම්පරාවේ එක හිතක් කියනවා චිත්තක් හිතලා මේ එහෙම කෙනෙක් නැති බව මේ වටහා ගන්න වගේ උත්සාහ කරන එක හරිද? ඔව් එහෙම ඉදවත් හරි. ඒක එහෙම ඉදවත් හරි. චිත්ත පරම්පරාවල් ක්‍රියාත්මක වෙන්නේ එතකොට ඒ චිත්ත පරම්පරාවේ එක හිතක් ගත්තොත් තව හිතක් ගත්තොත් ඒ අරහිතත් නෙමෙයි වෙන හිතකුත් නෙමෙයි කියලා අර
කලින් හිත තිබිච්ච කෙනාවත් වෙන හිත තියෙන කෙනාවත් එහෙම කෙනෙක් කියලා එතන එකකටවත් දාගන්න බෑ කියන අදහසයි ගන්නවා. නාම රූප પરම්පරාවල් කියලා හිතන එක නිවැරදි. නාම රූප પરම්පරාවක් විතරයි තියෙන්නේ එහෙමනම් කෙනෙක් ඉන්නවා කියලා ගන්න බෑ කියන එක. හරි. ඔව්. කෙනෙක් ඉන්නවා කියලා හිතට දැනෙනවා විතරයි. හන්නේ අපි ආපහු මෙතෙන්ට ආවත් අපි මේ ස්ක්‍රීන් එකේ තියෙන එක දිහා එතකොට ලෝකෙ සිද්ධ වෙන කවර හෝ ශරීරයක තිරිසන් වෙන්න පුළුවන් දිව්‍ය වෙන්න පුළුවන් මනුස්ස වෙන්න පුළුවන් പ്രേත වෙන්න පුළුවන් ඒ කවර හෝ ශරීරයක සිදු වෙන ඉදිරිපස බැලීම් උඩයට බැලීම් වම දකුණ බැලීම් ඔක්කොම ලෝක ක්‍රියාදාමයන් ටික ඒ හැම ක්‍රියාවකම තියෙන්නේ අනිත්‍ය බව හැම ක්‍රියාවකම තියෙන්නේ දුක ඒ හැම ක්‍රියාවකම තියෙන්නේ කෙනෙක් නැති බව අනාත්ම බව ශූන්‍ය බව කියලා තමන්ගේ කියලා විශේෂයක් පේන්නේ නැතුව යනවා ඒක තමන්ගේ කියලා විශේෂයක් පේන්නේ නැතුව මට්ටම තමයි මේ තුන්වෙනි මට්ටම එතන කියනවා ආධ්‍යාත්මික බාහිර සියලු කයෙහි කයවල වල සිද්ධ වෙන ඉදිරිය බැලීම් අනුදිශා බැලීම් වල ස්වභාවයන් එයාට මෙනෙහි වෙනවා. ඒවා ධර්මතාව විදිහට තමයි එයාට වැටහෙන්නේ. ඔක්කොම ඉදිරියට බැලීම් ඔක්කොම අනුදිශා බැලීම් තමන්ගේ අනුන්ගේ කියලා වෙන් කරලා බැලීමක් නැතුවම තේරෙන්න පටන් ගන්නවා. එතකොට යා කයෙහි අර ඉදිරිය බැලීමේ හෝ අනුදිශා බැලීමේ හට ගැනීමට හේතු වෙන ධර්මත් එක්ක මෙනෙහි කරනවා. එතකොට දැන් අපි හිතමු අපිට දකුණු පස බලන්න හිතුණා කියලා. අපි ඉස්සරහ බලාගෙන ඉන්නේ දකුණු පස බලන්න හිතෙනකොට අර සමුදය ධර්මය පේනවා. මොකද්ද? අවිද්‍යා තෘෂ්ණා සහගත චේතනා. ඊළඟට කබලිකා අනේ ඒ ප්‍රත්‍ය ධර්ම හේතු ධර්මයේදීලයි මේ ඔළුව හැරවීම සිද්ධ වෙන්නේ කියලා. ඊට පස්සේ ආපහු ඒක නැති වෙන හැටි, ඒ කියන්නේ බෙල්ල හැරිලා බෙල්ල යම් තැනක නවතින්නේ අර හේතු නැති වෙනකොට කියලා තේරෙනවා. ඒ කියන්නේ සමුදේවය බලන්න පුළුවන් වෙනවා ඒ හැම බැලීමකම. හැම ඉදිරිය බැලීමකම හැම අනුදිශා බැලීම. එතනදිත් යා සමුදේ වැය කියන සිදුවීම් ධර්මතා විදිහටයි තේරුම් ගන්න. ලෝක ධර්මතා. පුද්ගලිකත්වයේ ආදේශ නොකර. තමන්ගේ අනුන්ගේ කියලා ආදේශ නොකරයි තේරුම් ගන්න බලන්න. එතකොට එහෙම බලනකොට ඉදිරිය බැලීම අනුදිශා බැලීම කියලා සිද්ධි ඒ ක්‍රියාකාරකම් කෙරෙන ස්වභාවයෙන් කය තියෙනවා කෙරෙන ස්වභාවයෙන් කය තියෙනවා කියලා මනාව සිහිය ලැබෙනවා ඒ සිහිය ඉස්සරහට ප්‍රඥාව වැඩෙන්නත් තවත් සිහිය වැඩෙන්නත් හේතු වෙනවා අන්න ඒ විදිහට එසේ වූ ඒ මහණතෙම එම ක්‍රියාකාරකම් කෙරෙන කයෙහි අනිශ්‍රිත වෙසෙනවා. ඒ කියන්නේ ඒ ක්‍රියාකාරකම් කරනකොට තමන් කියලා කෙනෙක්ව ගාව ගන්නේ නැහැ. අනුන් කියලා කෙනෙක්ව ගාව ගන්නේ නැහැ. ඒකට කියනවා අනිශ්‍රිත වෙසෙනවා. එතකොට මේ ලෝකේ, ඒ කියන්නේ මේ කායික ක්‍රියාකාරකම් කියන ලෝකේ කිසිවක් උපාදාන වශයෙන් ගන්නෙ නැහැ. ඒ කියන්නේ ඉදිරියට බැලීම, අනුදිශා බැලීම කියන ක්‍රියාවන් උපාදාන කරගන්නේ නැතුව යනවා. මහණෙනි මහණතෙම මෙසේද මේ කයෙහි කාය ස්වභාවය මෙනෙහි කරමින් වෙසෙනවා කියලා ඒ කොටස අවසානයි. අපි මේ කතා කරේ ඉදිරිය බැලීම් සහ අනුදිශා බැලීම් තේරුම් ගන්න ඕනේ ආකාරය. ඉතින් ඒ ටික මම හිතන්නේ ඔයගොල්ලන්ට දැන් පැහැදිලි ඇති කියලා හිතෙනවා අපි හිතන්න ඕනේ විදිහ.
එතකොට ඉදිරිය බැලීම යන දිශා බැලීම ගැන එහෙම බලලා ඊළඟ කොටසට යමු එහෙනම් නේද? අර ප්‍රශ්නේ අහලා තිබුණා මේ කැලි ගොඩක් ගැන ඒ සූත්‍රයේ ඊළඟ කොටසේ තිබුණේ සමිජ්ජිතේ පසාරිතේ සම්පජානකාරී හෝති. ඒ කියන්නේ අතපය හැකිලීමෙහි සහ අතපය දිගු කිරීමෙහි අර චතු සම්පජන්නේ සහිතව සම්‍යක් ප්‍රඥාවෙන් සලකල දැනගනිමින් එය සිද්ධ කරනවා. දැන් එතකොට අත මෙහෙම අකුලන එක අත දිගාරින එක. ඒ වගේම ඇඟිලි අකුලන එක ඇඟිලි දිගාරින එක. ඊළඟට එක ඇඟිල්ලක් දිගාරින එක එක ඇඟිල්ලක් අකුලන එක. ඒවා ඔක්කොම මේ කොටසට අයිති. එතකොට ඒවා කරද්දී අර සිහිය පළවෙනි දේ ඒවා කරනකොට ඒ හරහා යම් සාර්ථකත්වයක් බලාපොරොත්තු වෙනවා. ඒ සාර්ථකත්වය තමයි ඒ හැම අතපය හැකිලවීමක් දිගහැරීමක් තුළම චතුරාර්ය සත්‍ය ගැබ් වෙලා තියෙනවා. ඒ කියන්නේ දුක තියෙනවා, දුකට හේතුව තියෙනවා. දුක නැති කිරීමකුත් එතනම තියෙනවා. දුක නැති කිරීමේ මාර්ගයත් එතනම තියෙනවා. නමුත් දැනට මට වැහිලා තියෙන්නේ ඒ නිසා ඒක එතනින් මතු කරගන්නවා. ඒ මතු කර ගැනීම සඳහා මේ ක්‍රියාත්මක වීම තුළ බෝධිපාක්ෂික ධර්ම වැඩෙන විදිහට මම ක්‍රියාත්මක වෙන්න ඕන කියලා හිතන්න ඕනේ. අර කලින් විදිහමයි. ඊට පස්සේ බලන්න ඕනේ අතපය දිගහැරීම වලදී නොසුදුසු අන්තරායකාරී දේවල් වෙන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ කාගේ හරි ඇඟේ හැප්පෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් අපි කියන කායික සංසර්ගය කියලා වෙන පුරුෂයෙක් නම් ස්ත්‍රීන් ගැහැපීම, ස්ත්‍රියෙක් නම් පුරුෂයෙන් ගැහැපීම, ඒ වගේ ධර්මයේ පෙන්නනවා. ඒවා අසප්පාය අතපය දිගහැරීම කියලා. ඒවා මග හරින්න ඕනේ. එවැනි බාධා, එවැනි පරිබෝධ නැති තැනක් තෝරගෙන තමයි පුහුණු වෙන්න ඕනේ. ඒක දෙවැනි එක. තුන්වෙනි කාරණේ ඒ අතපය දිගහැරීම හැකිලීම් වලදී නිමිත්තක් මතු කරගෙන භාවනා නිමිත්තක් ගෝචර කරගන්න ඕනේ. එතකොට එතනදී කය හෝ කලින් වගේ ඒක රිපීට් කරනවා නම් නැවත නැවත අපිට පුළුවන් කය වේදනා චිත්ත ධම්ම කියන හතරටම යන්න. එකපාරක් විතරක් සිද්ධ වෙන එකක් නම් ඒකෙන් අපිට පුළුවන් අනිත්‍ය දුක්ඛ අනාත්ම නිබ්බිදා විරාග නිරෝධ පටිනිස්සග්ග කියන සංඥාවලින් සුදුසු ඒවා මේ වෙලාවට මතු කරගෙන ගෝචර කරගන්න හිතට. එහෙම ගෝචර කරගත්තාම හිත අසම්මෝහයටපත් වෙනවා. සම්මෝහයටපත් වෙන කියන්නේ නිවැරදි සංඥා හිතේ වැඩෙන්න පටන් ගන්නවා. ඉතින් එතනත් අර කලින් විදිහමයි. ටික කලින් විස්තර කරපු හින්දා මං හිතන්නේ ඕනේ නැති වෙයි දැන්. මේ කොටස. ත්‍රිලක්ෂණ සහිත බව තේරෙන්න පටන් ගන්නවා නම් අසම්මෝහය. ඊළඟට චිත්ත වීති වශයෙන් හෝ ආගන්තුක වශයෙන් හෝ තාවකාලික වශයෙන් තේරෙනවා නම් ඒත් අසම්මෝහය. ඊට පස්සේ කලකිරීම, විරාගය, නිරෝධය, පටිනිස්සග්ගය ඇති වෙනවා නම් ඒත් අසම්මෝහය. ඉතින් ඒ අත සියලු අතපය දිගහැරීම හැකිලීම් අසම්මෝහ සහගතව කරන්න පුළුවන් මට්ටමට හිත ගේන්න පුළුවන්. ධර්මයේ සඳහන් වෙන්නේ මේ විදිහට. අභ්‍යන්තරෙහි ආත්මය කියලා කිසිවෙක් ඉඳගෙන මේ අතපය හකුලන්නේවත් දිග අරින්නේවත් නැහැ. අර කලින් කිව්ව ආකාරයටම අවිද්‍යා තෘෂ්ණා සහගතව හිතේ සංචේතනාවක් ඇති වෙලා ඒවට කියන්නේ කාය සංචේතනා කියලා. කාය සංචේතනාවක් ඇති වෙලා ඒ කාය සංචේතනාවෙන් චිත්ත කිරිය වායෝ ධාතුවයි කාය විඤ්ඤාත්තියයි උපද්දලා ඒක ඇඟේ පතුරවනවා. එතකොට අර ලී යන්ත්‍රයක අපි කියන්නේ ලී යන්ත්‍රයක් කියලා අපි අද විදිහට ගත්තොත් නම් අපිට ගන්න පුළුවන් රූකඩයක් කියලා. ලී වලින් හදපු රූකඩ යන්ත්‍රයක නූල ඇදීමක්සේ
තමයි මේ අත්පා චලනය සිද්ධ වෙන්නේ. හැකිලීම් දිගහැරීම් මේ විදිහට වේගයෙන් දැනගන්න හැකි වෙනවා. කියන්නේ අපේ ශරීරයේ අත්වල පායවල සිද්ධ වෙන මේ හැම ක්‍රියාකාරකමක්ම අර රූකඩයක අතපය එහාට මෙහාට වැනෙන වගේ ක්‍රියාකාරකමක් කියලා වැටහෙන්න පටන් ගන්නවා. එතකොට මේ අතපය හැකිලීම් දිගහැරීම් රූකඩ ක්‍රියාවක් වගේ නූල ඇදිනකොට සිද්ධ වෙන එක. නූල ඇදීම තමයි අර සංචේතනාවට උපමා කරන්නේ. මේ මම මේ කොටස උපමා ගන්නේ විභංග අටුවාවේ ධ්‍යාන විභංගයේ සූත්‍ර මෙතන පොඩ්ඩක් වැරදිලා සූත්‍රාන්ත භාජනීය කොටස නිර්දේශ වර්ණනාවෙන් තමයි අරගන්නේ. මෙතනත් පේන්නේ අර අනාත්ම බව නේද? මේ හේතු ප්‍රත්‍ය ධර්මතා හින්දා අතපය ක්‍රියාත්මක වීම සිද්ධ වෙනවා කියලා කියපු ගමන්ම එතන අනාත්ම ධර්මතාවය මතුවලා එනවා. ඒක තමයි මේ විතර කියවෙන්නේ අභ්‍යන්තරෙහි ආත්මයක් ඉඳගෙන, ඒ කියන්නේ තමන් කියලා කෙනෙක් ඉඳගෙන මේ අතපය හකුලන්නේවත් දිගාරින්නේවත් නැහැ කියලා. ඉතින් මුලින් තමන්ගේ කියලා ගත්ත මේ ආධ්‍යාත්මික කයි අත්පා හැකිලීම් අත්පා දිගහැරීම් වල ස්වභාවය තේරෙන්න පටන් ගන්නවා. ඊළඟට ඒකම සාක්කයට තියාගෙන දැන් මේක ඇතුලේ කවුරුවත් ඉඳගෙන මේ අතපය හකුලවන්නේ දිගහරින්නේ නැහැ කියලා තේරුණා වෙන කයවල් ඇතුලෙත් කවුරුවත් ඉඳගෙන නෙමෙයි ඔය අතපය හැකිලෙන්නේ දිගහරින්නේ කියලා තේරෙන්න පටන් ගන්නවා. එහෙම තේරෙන පටන් ගත්තාම එහෙනම් මේ කයයි වෙන කයවල් කියලා වෙන් කරන්න දෙයක් නැහැ නේද? සියලු කයවල් වල අත්පා දිගහැරීම් අත්පා හැකිලීම් ලෝක ධර්මතාව විදිහට සිදුවෙන දේවල්. රූකඩ නටවනවා වගේ සිදුවෙන දේවල් කියලා අවිද්‍යා තෘෂ්ණා සහ කය සංචේතනා සහ ආහාර කියන හේතු ප්‍රත්‍ය වලින් තමයි මේවා ක්‍රියාත්මක කරෙන්නේ. එහෙම නැත්නම් තමන් හෝ අනුන් හෝ සත්වයෙක් හෝ පුද්ගලයෙක් හෝ කරනවා නෙමෙයි කියන අදහස හිතට එනවා. තමන් අනුන් කියලා ඒවට ආදේශ කරගත්ත ඒ හැඟීම් දිය වෙලා යනවා, බොඳ වෙලා යනවා හිතේ. එහෙම වෙන්න නම් මේ අත අකුලන්න, අත දිගාරින්න අර අවිද්‍යා තෘෂ්ණා සංචේතනා සහ ආහාර කියන ප්‍රත්‍යයදිලයි සිද්ධ වෙන්නේ කියලා තේරෙනවා. ඊළඟට ඒ ක්‍රියාව අවසාන වෙන දැන් අත දිගාරලා මෙහෙම අත යම් කිසි තැනකින් අවසාන වෙනකොට එතකොට පේනෝනේ අන්න ඒ ක්‍රියාව දැන් නැවතුණා. ඒ ක්‍රියාව නැවතුනේ අර ප්‍රත්‍ය නැති වෙච්ච හින්දා කියලා. ප්‍රත්‍ය ඵල මට්ටමේ විස්තරයක් හිත ඇතුලේ දිගහැරෙනවා. ඔය ක්‍රියාකාරකම සිද්ධ වෙනකොට. සමුදේ වීම, වැහැවීම හැම ක්‍රියාකාරකමකම හැම අතපය ඇකිලීමකම නැත්නම් දිගහැරීමකම පේන්න පටන් ගන්නවා. ඒකට එහෙම සමුදේ වේ ධර්මතාවය ප්‍රත්‍ය ධර්මත් එක්ක අඳුනගෙන කෙනෙක් තේරුම් ගන්නකොට මෙන්න මේ දේ සිද්ධ වෙනවා. මොකද්ද? අතපය කිලීමේ සහ දිගහැරීමේ ඒ කෙරෙන ස්වභාවයෙන් කය තියෙනවා. අතපය කිලීම් දිගහැරීම් කරන ස්වභාවයෙන් කය තියෙනවා කියලා හොඳට සිහිය ලැබිලා හිටියා. ඒ සිහිය තව ඉදිරියේ සිහිය වැඩෙන්න නුවණ වැඩෙන්න හේතු වෙනවා. එතකොට එහෙම ක්‍රියාකාරකම් කරන කයේ අනිශ්චිතව වෙසෙනවා. ඒ කියන්නේ තමන් අනුන් කියලා ඒ ක්‍රියාකාරකම් වලට කාවත් ගාව ගන්නේ නැහැ. එතකොට ඒ ක්‍රියාකාරකම් උපාදාන කරගන්නේ නැතුව ඉන්න පුළුවන් වෙනවා. අන්න ඒ විදිහටයි සූත්‍රයේ ඒ කොටස ඉවර වෙන්නේ. ඒක දැන් අපි මේ කතා කරන වෙලාවෙත් අපි මේ පොඩ්ඩ කතා කරන වෙලාවෙත් අප්‍රමාණ අතපය දිගහැරීම් ලෝකෙ සිද්ධ වෙනවා. අප්‍රමාණ අතපය ඇකිලීම් ලෝකෙ සිද්ධ වෙනවා. ඒ කිසිවකට පුද්ගලිකත්වයක් නැහැ. ඒවා ලෝක ක්‍රියාවන්, ලෝක ධර්ම.
හැම එකක්ම සිද්ධ වෙලා තියෙන්නේ අවිද්‍යාව තෘෂ්ණා කර්ම ආහාර කියන ප්‍රත්‍යය දිලමයි හැම අතපය දිගෑරීමක්ම මේ මොහොතේ සිද්ධ වෙන්නේ. ඒක අප්‍රමාණ නිමිත්තකට දැන් හරවන්න පුළුවන් වෙනවා. මේ වෙලාවේ මේ අතපය විතරක් නෙවෙයි මේ අත විතරක් නෙමෙයි දිගෑරෙන්නේ. තව අප්‍රමාණ අත්ලෝකෙ දිගෑරෙනවා මේ වෙලාවේ. මේ එකම වගේ හේතු ටිකක් එදිලයි වෙන්නේ. කියලා මේක ලෝක සංසිද්ධියක්. කියලා තමන් අනුන් කියලා ඒකට දාගන්න දෙයක් නැහැ කියලා තේරෙන්න පටන් ගන්න. ඉතින් අප්‍රමාණ නිමිත්තට හැමලේම අපි ගේන්න ඕනේ ඒක. ඉතින් මම හිතන්නේ අදට වෙලාව තියෙන්නේ අපිට ඒ කොටස සාකච්ඡා කරන්න වගේ. ඉතින් අපි අද විශේෂයෙන් බැලුවේ අර සක්මනට අමතරව බැලුවේ ඉදිරිය සහ අනුදිශා බැලීම් වලදී කොහොමද අපේ අතින් එක කෙරෙන්න ඕන නිසා ඒ කෙරෙන දේ තේරුම් ගන්නවා. ඊළඟට අපි බැලුවා මේ අතපය දිගාරින එක අකුලන එක. අත්වල සහ කකුල්වල කොහොමද කෙරෙන්නේ ඒ කෙරෙන දේ කොහොමද තේරුම් ගන්න කියන එක බලන්න පුළුවන් වුණා. ඉතින් මේ සතිය පුළුවන් තරම් ඒ ක්‍රියාවන් ඉදිරියට කරන්න අතපය දිගාරිනකොට මේ අතක් අරගෙන එහෙම දිගාර බලන්න දිගාරිනවා නමනවා එහෙම කරලා බලන්න ඊට පස්සේ ඇඟිලි මෙහෙම දිගාරිනවා ඇඟිලි නමනවා ඒක කරලා බලන්න අර ඔය අවබෝධය සහිතව කරන්න ඊට පස්සේ එක ඇඟිල්ලක් මෙහෙම දිගාරින්න නමන්න එහෙම කරන්න එතකොටත් සිද්ධ වෙන දේ අවබෝධ කරගන්න මේ සතියේ ඒ ටික කරලා ගැටලු තිබුණත් අපි ලැබෙන සතියේ සාකච්ඡා කරමු. තව පොඩි කොටසක් මෙතන ඉතුරු නිසා අපි ඊළඟ සතියේත් මේ ඒ සූත්‍රයේ මිතුරු ටික සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් භාවනා වශයෙන් මේ සතියේදී අර සිහිය සහිතවම වටපිට බැලීම සහ ඉදිරිපස බැලීම කරන එකයි සිහිය සහිතවම නුවණ සහිතවම අතපය දිගහැරීම එකලීම කරන එකයි පුහුණු වෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි ඒක යෝජනා කරනවා මම. නැගිටලා තිබුණත් ලීලා වෙන්න අපි ඊළඟ සැරේ ගමු. අද මට සනීපත් නැතුව ඉන්න හින්දා මෙතනින් නවත්තමු කියලා යෝජනා කරනවා. අවසාන වශයෙන් තව මොන හරි සාකච්ඡා කළ යුතු දෙයක් තියෙනවද මේ වෙලාවේ? ඔබතුමාට බොහෝ පිං රෝගී තත්ත්වයන් යටතේ වුණත් මේ ස්ලයිඩ් එකේම ලෑස්ති කරගෙන මේ අපට හැමදෙනාම වෙනුවෙන් කරන පුණ්‍යානුමෝදනාව මේ හැමදෙනාම වෙනුවෙන් ඔබතුමාට එක්මනින්ම සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නිර්වාණ අවබෝධය ධර්ම අවබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. සාදු සාදු ගොඩක් පින් ඔබතුමාට කල්‍යාණ මිත්‍ර පිරිස හැමෝටම. ඒ වගේම මම අර FB එකේ දාපු අර පෝස්ට් එකේ මේ ත්‍රිපිටක පූජාවේ දිනෙත් වැරදිලා තිබුණා. දිනේ 11 නෙමෙයි සඳරින් මාත් හැකිවා දිනේ 6 වෙනිදායි එන්නේ කියලා ඒක මම නිවැරදි කරලා අද දාන්නම්. සමා වෙන්න ඕනේ ඒක. එනම් අපි දෙවියන්ට ඥාතීන්ට පින් දීලා අවසන් කරමු.
ඔයගේ ෆෝන් එක මියුට් වෙලා. ආ සමා වෙන්න ඕනේ මම මට මියුට් වෙලා නේද? අපි නැවත එන මම ටිකක් කියාගෙන ගියා මට ඒක අමතකුණා මියුට් වෙලා තිබිලා තියෙන සමා වෙන්න. අපි එහෙනම් පින්දීම සිද්ධ කරමු. මුලින් සීකරන්න අද උදේ ඉඳලා මේ වෙනකන් සීලය ආරක්ෂා කර ගැනීමෙන් අත් වූ මහත් පුණ්‍ය ශක්තියක් තියෙනවා. ඒ වගේම ධර්ම සාකච්ඡාමේ පින මහත් පුණ්‍ය ශක්තියක් ගොඩනැංවිලා තියෙනවා. ඒ වගේම භාවනාමේ කුසලයේ මහත් පුණ්‍ය ශක්තියක් ගොඩනැගිලා තියෙනවා. හිතමු මේ සුවිශාල පුණ්‍ය ශක්තියේ යම්තාක් අනාගත පුණ්‍ය විපාකයන් තියෙනවද ඒවා දෙවියන්ටත් ඒ වගේම ඥාතීන්ටත් අනුමෝදන් කරනවා. අතිමහත් වූ දානමය කුසලයක් වෙනුවෙන් එහෙම අනුමෝදන් කරනවා. දෙවියෝ ඥාතීන්ුත් අනුමෝදන් වෙලා ඒ පුණ්‍ය ශක්තියේ ප්‍රතිඵල භුක්ති විඳිත්වා කියලා හිතලා සම්මෙක් දෘෂ්ටික සියලු දෙවියන්ව මේ වෙලාවේ අරමුණු කරන්න. ඊළඟට අනිකුත් ලෝකතලවල ඉන්න සියලු දෙවියන් වරමුණු කරන්න. කරලා හිතන්න දෙවියෝ මන් දෙන මේ පින් මේ වෙලාවේ හිත සතුටින් අරමුණු කරලා බාරගනිත්වා අනුමෝදන් වෙත්වා. ඒ පුණ්‍ය ශක්තිය බලයෙන් දිව්‍ය සැප සම්පත්තිය තව බොහෝ කල් පවත්වා ගනිත්වා. ඒ වගේම සුඛී සුවපත් භාවයට පත් කර ගනිත්වා. එතනින් නවතින්නේ නැතුව මේ පින් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය ලැබලා සසර දුකෙන් සදහටම මිදෙන්න ඒ දෙවියෝ හේතු උපනිශ්‍රය කරගනිත්වා කියලා හිතලා පින්දීම සිද්ධ කරමු. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු ලෝක සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු දේශනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු මං කරන්ති. දෙවියන්ගේ චිත්ත ප්‍රීතිය අරමුණු කරලා සතුටු වෙන්න. චිත්ත ප්‍රීතියට පත් වුණා වූ ඒ දෙවියෝ බුද්ධ ශාසනය, බුද්ධ දේශනා, බුද්ධ ශ්‍රාවකින් මනාව සුරකිත්වා කියලා ප්‍රාර්ථනා කරමු. ඊළඟට මේ භවයේ දෙමාපියන්වත් නමින් මියගිය සියලු ඥාතීන්වත් සිහි කරන්න. පෙර භවෙත් එහෙමයි, ඊටත් පෙර භවෙත් එහෙමයි කියලා සියලු භවයන්හි තමන්ට දෙමාපියෝ වෙලා නමින් මියගිය ඥාතීන් වෙලා වචනෙන් කියන්න බැරි තරම් උපකාර සිද්ධ කරපු ඒ සියලුම දෙනා සිහි කරමු. කරලා හිතමු ඒ අයගේ ප්‍රාණකාරයෝ මේ වෙලාවේ කොහේ හිටියත් ඉන්න තැනකින් මන් දෙන මේ පින් සතුටින් අනුමෝදන් වෙලා ඒ පුණ්‍ය ශක්තිය තමන් සතු කර ගැනීමත්වා භුක්ති විඳිත්වා ඉන්න භවයේ සුඛී සුවපත් භාවයට පත් කර ගැනීමත්වා ඒ භවයන්ගෙන් මිදිලා සියලු භවයන්ගෙන් මිදිලා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය ලබන්න මේ පින් ඒ ඇයට හේතුපනිශ්‍රය වේවා කියලා හිතලා පින් දෙමු. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ගොඩාක් සතුටු වෙමු ඒ ඥාතීන් වෙනුවෙන් මං අතින් සිදු වෙන්න ඕන යුතුකමක් අද ඉහෙලින්ම ඒ විදිහට ඉටු කළා කියලා. ඒ වගේම යුතුකමක් තියෙනවා මෙවන් පින්කම් අපිට සිද්ධ කරගන්න නිතර උපකාර කරන බලපැන දරන මේවා සංවිධානය කරන උපකරණ සපයන සහ තව නොයෙක් කවිරින් මහන්සි වෙන ඒ කල්යාණ මිත්‍ර පිරිසේ හැම දෙනාටම එයාගේ පවුල්වල අයටත් මේ පින් අනුමෝදන් කරනවා. සතුටින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය ලබන්නේ හැමෝටම මේ පින් හේතුපනිශ්‍රේ වේවා කියලා පින් දෙමු.
ඒ වගේම සියලු ලෝකතල මේ වෙලාවේ සිහි කරලා හිතන්න මේ අම්තාක් සත්‍යෝ මන් දෙන මේ පින් අනුමෝදන් වෙන්න කැමති. තාක් ඒ සියලු සත්‍යෝ මේ පින් අනුමෝදන් වෙත්වා ඉන්න භවයන් සුඛී සුවපත් භාවයට පත් කරගනිත්වා චතුරාරි සත්‍ය අවබෝධය ලබත්වා කියලා පුණ්‍ය අනුමෝදනා කරමු. අවසාන වශයෙන් තමන් කියලා මේ හිස් මුදුනයි පාදාන්තයේ ඇතුළ අරමුණු කරලා හිතන්න මේ දුක්ඛිත නාම රූප පද්ධතිය මේ සිද්ධ වෙන සසර ගමන අවසාන කිරීමයි මගේ අරමුණ උනේ. ඒ වෙනුවෙන් අද මේ රැස් කරපු මහා කුසල් සම්භාරය උපකාරී වේවා. නොපමා උතුම් චතුරාරි සත්‍ය අවබෝධය ලැබිලා මේ දුක්ඛිත සසර ගමන නිමා වේවා කියලා තමන් කෙරෙහි නිවන ප්‍රාර්ථනා කරමු. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. සාදු සාදු සාදු. අවසාන වශයෙන් මං අතින් සිදු වූ පිනද කල්‍යාණ මිත්‍ර ඔබලා හැම දිනාටම අනුමෝදන් කරනවා. සතුටින් අනුමෝදන් වෙත්වා උතුම් නිර්වාණ සම්පත්තිය ලබත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි හැම දිනාටම. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි සර්. නිදුක් නිරෝගී නිර්වාණ බෝධි ලැබේවා සර්. නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධම වේවා. සත් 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 සද වෙනුම දාමිතිරන් සර් නැයි නිරෝගී වේවා. ප්‍රථම චතුරාර්ය සත්‍ය අවබෝධය